Welcome back to the SSC. Bad news coming in from Colombo. Rains have not ceased, and so far the update is that the toss has been delayed for the game between AS Capitals and Air Force SC. Earlier today, Army SC and Kurunegala YCC had another no result with rain coming in. As you can see, covers coming onto the pitch, and it's not looking too good here in Colombo. Yes, the skies are not cleared up yet, and also most of the ground is getting covered at the moment. So we won't get the right on time beginning for our second match as well. As you all know, in the first match, it went to no result. Kurunegala, who won the toss and batted first, won 44 for the loss of 4 wickets at the end of 13 overs when rain stopped play, and then onwards we didn't get any more action as the match was called off by the officials. On the points table for this game in Group A, AS Capital is sitting at number 3 with 2 wins in 3 games. They've also had a loss to their name, so they've got 4 points under their belts. Sri Lanka Air Force unfortunately down at number 5 with just 1 win in 4 games. They've also had a no result previously. So that's the update from the SSC. No play possible at the moment, but we will be back with you as soon as we can get things started here. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்தில் මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාස ඇඩ්මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் Sugadadasa Indoor Stadium is the Fox Hill Supercross. කුරුණෑගල සිටි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නෝරෙලිය ප්‍රදේශයට. ෆයිනල් ෂෝඩවුන් කැන්ඩි ස්පෝර්ට්ස් ක්ලබ් පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට මං 3 ඉඳන් වගේ තමයි ක්‍රිකට් ගහන්න පටන් ගත්තේ. under 13, 15, 17, 19 ඒ ස්කෝලේ ඔක්කොම සෙල්ලම් කරා. ඉතින් මුලින්ම ආසාව තිබුණේ කොහම 19 ටීම් එකට සිලෙක්ට් වෙන්න ස්කෝලේ. ඉතින් මං කොහොම හරි ඒකටත් තේරුණා. ඉතින් ඊට පස්සේ තමයි මං හිතන්නේ ප්‍රීමා කියලා ටූර්නමන්ට් වගේක් තිබුණා. ඊපස්සේ තව ප්‍රොවින්ෂල් වගේක් ආවා. ඒවලත් මං හොඳට කරා. ඊට පස්සේ තමයි මං හිතන්නේ මම under 19 එක කතා කරලා තියෙන්නේ. ඊට පස්සේ ඉතින් මට ස්කෝලේ කෝචස්ලත් කිව්වා හොඳට කරන්න හොඳට පන්දු යවනවා ඔයාව හොඳ දැනකට ඒවි කියලා මුලින්ම කෝච් මං හිතන්නේ ඉස්කෝලේ අපේ කුසුම් නන්දසිරි ඊට පස්සේ එයා මිය දුනාට පස්සේ ජයන්ත ජයවීර එයා තමයි දැන් ඉතින් දිගටම පුහුණුවීම් වල නිරත වෙන්නේ මම ශ්‍රී ලංකාවට තේරුනේ මේ ලංකාදීප ඒෂියා කප් එකට යූත් ඒෂියා කප් එකට ඒකේ මැච් 4ක් තමයි මම සෙල්ලම් කරේ මුලින්ම මගේ 19 ෆස්ට් මැච් එක නේපාල් මැච් එක ඒකේ විකට්ස් 1යි ඕවර් 4ක් වගේ මම දැම්මේ. ඉතින් කොහොම හරි ඒ සීසන් එකේ මම හොඳට කරින්ද ඊට පස්සේ අපි තිබුණ සවුත් අප්‍රිකා රයිනේෂන් එකට මම තේරුණා. ඉතින් මම ඒ සීසන් එකේදී තමයි මම හිතන්නේ මගේ අමතක කරන සීසන් එක මම හොඳටම කරා සීසන් එක. මම ඒකේ මෑන් ඔෆ් ද සීරීස් තුනා. ගොඩක් දේවල් එහෙත් ඉගෙන ගත්තා තමයි විකට්ස් ගැන කොහොමද ඒගොල්ලෝ ප්ලේයර්ස්ලා ගැන ඒවා දැනගෙන මම කොහොම හරි ඉතින් මගේ ටාගට් එකට මම ඒක ගියා.
තම ස්කූල්වකට එන්නක් වෙන්නදී මම සවුත් ඕස්ට්‍රේලියා හෝ ඊට පස්සේ මොකක්ටුව එකක් තිබුණා ඒකට වෙන්න ඉස්සෙල්ලා ස්කූල් මැචස් 3ක් වගේ තිබුණා මම ඒ ස්කූල් මැච් වල මම හිතන්නේ මැච් 3ට විකට්ස් 27ක් හරි 28ක් හරි ගත්තා මම හිතන්නේ ඒකට බලපාන්න ඇති ඉතින් මම ගමක ඉපදුනා කියලා මම ක්‍රිකට් අතෑරියේ නෑ කියන්නේ මහන්සි වුණා ගොඩක් මහන්සි වුණා ක්‍රිකට් වලින් ඉස්සරහට එන්න ඉතින් කොළඹටත් ඇවිල්ලා ගොඩක් හොඳ කෝචස්ලා හම්බුණා එයාලගෙන් තමයි ගොඩක් දේවල් ඉගෙන ගත්තේ විශේෂයෙන් චමින්ද වාස් තමයි මම හිතන්නේ හොඳ දේවල් ගොඩක් කියලා දුන්නා රවින්ද්‍ර පුෂ්ප කුමාර ඒගොල්ලොන්ගෙන් ගන්න පුළුවන් උපරිම මම දේවල් ගත්තා මේ තැනට එන්න මම ශ්‍රී ලංකාවේ කැන්ඩි ටීම් එකට මමත් මුලින්ම සතුටු වුණා මාලි අයියා අපේ ටීම් එකේ ඉන්නවා කිව්වාම මොකද එයාගේ කෙනෙක්ගෙන් ගොඩක් දේවල් ගන්න පුළුවන් එයා ගොඩක් දේවල් කියලා දුන්නා කොහොමද බැට්ස්මන් කෙනෙක්ව ප්‍රෙෂර් කරන්නේ අපි අලුත් බෝලින් මොනවද කරන්න ඕනේ පරණ බෝලින් මොනවද දාන්න ඕනේ ඒවා එයාගෙන් මම ගොඩක් ඉගෙන ගත්තා අලුත් බෝලින් ලෙන්ත් එකට දාලා ඉවරලා අපි පුළුවන් නම් පරණ බෝල් එකක්දී වේරියේෂන් කරන්න ඕනේ ඉතින් ඒවා ගොඩක් ඉගෙන ගත්තා එයාගෙන් තව ඒක මාලි අයියා ඉතින් හරි හොඳ ප්ලේයර් කෙනෙක් තමයි ලංකාවේ ඉන්න තැනට එන හොඳ ෆාස්ට් බෝලර් කෙනෙක් ඉතින් එයාගෙන් ගොඩක් දේවල් මම ඉගෙන ගත්තා මං ශ්‍රී ලංකාවේ මාස් යුනිසලා අණ්ඩායමනේ මේ පාර මගේ ටයිල් එක මං කොමරි OD මැච් දෙකක් හෝ තුනක් තමයි ශ්‍රී ලංකාවේ ඒ දෙකේ මට හම්බුණු chance එක මම උපරිම ප්‍රයෝජන ගත්තා මම හිතන්නේ මුල් මැච් එකේ කට්ස් දෙකක් හෝ තුනක් ඊපස්සේ ඒක මැච් වලත් මම දෙක තුන ඊට පස්සේ ඉතින් අපි ඒකෙන් සෙමි ෆයිනල් එක පෙරදුනා සිලුවේට අකණ්ඩායමට ඉතින් ඒකෙන් පස්සේ අපි ප්‍රැක්ටිස් කරා ගොඩක් හොඳ මානසිකත්වයෙන් හිටියා T20 තරගාවලියට කොහොම හරි දිනන්න ඕනේ කියලා ඉතින් අපි මාච් එකේදී අන්තිම ෆයිනල් එක වෙනකන් ඇවිල්ලා අපි කොහොම හරි ජයග්‍රහණය කරා T20 එකෙත් මම හිතන්නේ මම ශ්‍රී ලංකාවේ මැච් දෙකයි ඒ දෙකට මුල් LB ෆිනාන්ස් කණ්ඩායමට විකට් 4ක් ගත්තා ඊට පස්සේ ෆයිනල් එකේදී අවස් 4යි ලකුණු ගානකට විකට්ස් දෙකක් ගත්ත කොහොම හරි හොඳට බෝල් කරලා ඊට පස්සේ මම බැට් කරන්න යද්දී අන්තිම විකට් එකට ලකුණු 15ක් හෝ ගන්න තිබුණා ලාස්ට් මෑන් කියලා. ඉතින් මං අතෑරියේ නෑ මැච් එක ජයග්‍රහණය කරන්න පුළුවන් කියන එක අපිට හිතා හිටියේ හැබැයි ධම්මිකයි හිටියේ. ඉතින් එයාගෙන දේවල් ඉගෙනගෙන අපි කොහොමද මැච් එක දිනන්නේ කියලා එක්ක තරග ජයග්‍රහණය කරා කොහොම හරි. දැන් ප්‍රීමියර් එකට අපි ක්ලබ් එකේ හොඳට ප්‍රැක්ටිස් කරනන් ඉන්නවා කියන්නේ අපේ ෆිට්නස් ඒවා ඔක්කොම බලා ගන්නවා. ඉතින් අපි හරියට ඒ දේවල් කරන්න ඕනේ නැත්නම් මේ වෙන හින්දා අපි කොහොම හරි ඉතින් ඉමර්ජින් එකට සිලෙක්ට් වුණොත් ඉතින් කොහොම හරි මගේ බලාපොරොත්තු මම හොඳට කරන්න. ඒ වගේ ප්‍රීමියර් එකෙත් මම හොඳට කරන්න බලනවා. මගේ මුල් ප්‍රීමියර් මේ එක හම්බෙන තරගාවලින් මම කොහොම හරි උපරිම ප්‍රයෝජනයක් ගන්නවා. චමින්දවාස් කොහොම හරි චමින්දවාස්ගේ කඩලු ගන්න පහු කරලා ඊට වැඩිය සංඛ්‍යාවක් තියාගෙන ඉන්න. ජාන් ඩැනියල් ඩේල් ස්ටේක් ෆුට්බෝල් පීටර් සීගර් බාසිලෝනා ක්‍රිකට් වල හොඳට මානසික වෙන්න ඇවිල්ලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. සල්මන් කා බන්දු සමරසිංහ ෂෙහන් නිරංග දීපිකා පදුකෝ iPhone අමරදේවගේ ගිමන් හරින ගියමදී WhatsApp හાર્ට්සෙක් වාස්ති BMW කේක් වගේ බත් වගේ තමයි කොයිලා ගෙදර ඉන්න කැමති නැති එක එහෙම එකක් නැහැ. සොනික් රෝඩ්ස් ආර් ප්‍රේමදාස් මුලින්ම අපේ පවුලේ කට්ටියට විශේෂයෙන්ම සුබපතනවා. මාව ක්‍රිකට් වල යවලා මේ අද ඉන්න තැන ගැන පොඩ්ඩක් සතුටු වෙනවා ඇති. ඒ වගේම තව විදුහලෙන් අපේ විදුහල්පතිතුමා ඒ වගේම තව අපේ පුහුණුකරුවන් පාසලේ ඉන්න උගන්වපු ගුරුවරුන් තව මගේ ක්‍රිකට් ජීවිතේ හමු වුණු යාළුවන් ඒ කියන්නේ ඉස්කෝලේ හොඳ යාළුවන් ඒ කට්ටිය ඉතින් විශේෂයෙන්ම මතක් කරනවා. ගොඩක් ඒගොල්ලන්ට ස්තුතියි. මම මේ අවුරුද්ද වැඩිම ලකුණු ගැහුවේ. එතනින් පටන් අරගෙන අන්ඩර් 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා.
ඕනයක් කිව්වට කමක් නැහැ. එහෙනම් ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරන්න. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th wicket partnership එකේ. මම මේ අවුරුද්දේ වැඩිම ලකුණු ගැව්වේ 4th highest ලකුණු 788ක් ගැව්වා මැච් 10ට. මේ අවුරුද්දේ CA 3යි 54යි average 56යි. මේ අවුරුද්දේ හුඟක්ම මේ බැලුවේ ලකුණු අතර ඉන්න. මේ අවුරුද්දේ CCC කණ්ඩායම චැම්පියන් වුණා. ඉස්සරහටත් බලනවා කොහොම හරි ලොකුවට දෙයක් කරන්න. මම ඉස්කෝලේ ගියේ DS නායක විද්‍යාලයට. මම ක්‍රිකට් පටන් ගත්තේ වයස අවුරුදු 5ේදී. ඒකයි ක්‍රිකට් ඉස්කෝලෙන් උදව් කරා මට ක්‍රිකට් ඉස්සරහට එන්න. ඒ වගේම එතනින් පටන් අරගෙන under 19 ශ්‍රී ලංකා සෙල්ලම් කරා. ඊට පස්සේ තමයි මම ක්ලබ් ලෙවල් එකට ආවේ under 23 මුවස් සෙල්ලම් කරා. ඊට පස්සේ ඒක සෙල්ලම් කරලා ඉවරලා තමයි මේ CCC කණ්ඩායමට ජොයින් වුණේ. ඇත්තටම මම 19 පාල කණ්ඩායමේ කැප්ටන් කරා. ඉස්කෝලෙන් ලොකු සපෝට් එකක් දුන්නා මට ඉස්සරහට එන්න. ඒ වගේම ඉස්කෝලේ සීසන් එකේ මම මැච් 10ක් තිබ්බා 10ක් නෙවෙයි 12ක් විතර තිබ්බා. ඒකේ ලකුණු 960ක් ගැව්වා අන්තිම සීසන් එකේ. ඇවරේජ් 45ක් එක්ක. ඉස්කෝලේ ගහද්දී under 19 එන්න මං කින්සුට් එක්ක ලකුණු 130 ගාණක් ගැව්වා ෆස්ට් ඉනින්. ඊට පස්සේ සෙකන්ඩ් ඉනින් ලකුණු 70 නොට් අවුට් ගැව්වා. එතනින් පස්සේ තමයි මාව සිලෙක්ට් වුණා under 19 එකට. under 19 එකේ 2011 මම ඉංග්ලන්ඩ් ටීම් එකට ගැව්වා ලකුණු 96ක් බෝල් 80 ගානකට. ඊට පස්සේ ඉන්දියා ටුවර් කරා 2012 දී ෆුල් ලෙවල් එක අවසන් කරලා ක්ලබ් ලෙවල් එකට ගියාම මුලින්ම මම ගැහුවේ අසන්ත ෆර්නැන්ඩෝ කැප්ටන් කරපු එක. ඒ 2013 එතනදී මම 2014 2013 ඉඳලා දිගටම CCC කණ්ඩායම අද වෙනතුරු ප්ලේ කරන්නේ. 2014 මම 200ක් ගැහුවා බදුරලිය කණ්ඩායමට 234යි නොට් අවුට්. ඒක තමයි මගේ හොඳම පර්ෆෝම් එක. ඒකයි දැන්ට අවුරුදු 9ක් ෆස්ට් ක්ලාස් ගහනවා. CA ගහලා තිනවා මම 12ක් 50 21ක් එක්ක ඇවරේජ් 38යි. සුපර් හිට් එකට ආවට පස්සේ ඇත්තටම ලොකු අත්දැකීමක් තියෙනවා. නැෂනල් ප්ලේස්ලා ඔක්කොම වගේ ගැහුවා ටීම් එකේ. NCC මැච් එක අපිට දිනන්න ඕන වෙලා තිබ්බා අපි චැම්පියන් වෙන්න. ඒකේ මමයි කුසල් මෙන්ඩිස් ලකුණු 173ක පාර්ට්නර්ෂිප් එකක් දැම්මා. අපිට තිබ්බා 460 ගාණක් එලවන්න. අපි 480ක් ගාව විකට් 6ට. ඇත්තටම ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා මේ නැෂනල් ප්ලේයර්ස්ලාත් එක්ක ගහද්දි. ඒගොල්ලෝ මොන විදිහටද හැසිරෙන්නේ, අපි මොනවද කරන්න ඕනේ දේවල් ඒවා හුඟක් මේ වුණා ඉස්සරහට යන්න. 2016 දී චිලව මේරියන්ස් කණ්ඩායමට හැරෙයිව සෙල්ලම් කරේ කෝල්ස් ග්‍රවුන්ඩ් එකේදී 7th wicket partnership එක මටයි රොෂාන් අනුරුද්ධටයි ලකුණු 107ක ලකුණු 240 ගානක ලකුණු ප්‍රමාණයක් හඹා ගියා. මම හිතන්නේ ඒක තමයි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියෙන්නේ මේ 7th wicket partnership. කොහොම හරි දැන් මේ සීසන් එකේම ලකුණු 800 හිට් වෙන්න ගැහුවා. මගේ ඊළඟ එම් එකේ තියෙන කොහොම හරි ලකුණු 1000ක් ගන්න ඊළඟ සීසන් එකේ. ඒ වගේම කොහොම හරි බලාපොරොත්තු වෙන ලංකාවට සෙල්ලම් කරන්න. ඉස්සරහට ඉතින් තව හොඳ ෆස්ට් ක්ලාස් සීසන් එකක් ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අරවින්ද සිල්ලා ෆස්ට් ක්ලාස් ක්‍රිකට් එකේ වැඩිම ලකුණු ෆුට්බෝල් ඒක හිතා ගන්න බෑ. රොනාල්ඩෝ විශේෂයක් නැහැ. හේමල් චිකන් තමයි. ලන්ජස් නැෂනල් ටීම් එකට ශ්‍රී ලංකාව. කෙත්තරා පීරියඩ් එකක් කට් කරලා අහුවෙලා දන ගහගෙන හිටිය පැය දෙකක් විතර. ගණන් රාජපක්ෂ කියලා සර් කෙනෙක්. අමතක නොවන තරගේ මේ අවුරුද්දේ NCC කණ්ඩායම ක්‍රීඩා කළ ශතකේ. දුස්මන් චන්ද්‍ර කුසල් මෙන්ඩිස් පූසා ටෙස්ට් වනිදු අසරක් මිනෝහත් බානු මලිදු මදුරන් ඉතින් ලන්ච් එක විනාඩි 40ට වැඩි වැඩි කරනවා. අම්පයර් කෙනෙක් එක්ක නොට් අවුට් එකක් අවුට් දීලා. මෙච්චර කාලෙ මට උදව් කරාට මගේ විශේෂයෙන් මගේ පවුලේ කට්ටියයි ඉස්කෝලෙන් ඇත්තටම මට හුඟක් උදව් කරා DS නායක විද්‍යාලයේ. ඒ වගේම ක්ලබ් කෝචස්ලා තරංග ධම්මික කැලුම් ගංගොඩවිල ඒ වගේම බෝඩ් එකේ ඉන්න කෝචස්ලා සුමිත් වර්ණකුල සූරිය තව නම් වශයෙන් කියපු නැති හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ තත්ත්වයට එන්න උදව් කරපු එක ගැන. අධික පල්ලයට දානවා මේ මෙතන ගුටි කාලේ මැරෙන්න වෙන්නේ කියලා. බැංකින් අතහැරලා අම්පයරින් පැත්ත තෝර ගන්න. මට අවශ්‍ය කරන්නේ ලංකාවේ ජාතික කණ්ඩායම හෙඩ් කෝච් වෙන්න. ප්‍රධාන පුහුණුකරු වෙන්න.
ලෙජන්ඩ්ස් වැඩසටහන තුලින් අද දින පාමුවන්නේ ලෝක කුසලානය දිනාගත් කණ්ඩායමේ සමාජිකයෙක් මෙන්ම ක්‍රිකට් ක්‍රීඩාවේදී මේ දවස්වලත් ඔබ නිතරම දකින පුද්ගලයෙක්. ඔහු අන්කවරෙක් නව කුමාර් ධර්මසේන. අයිබෝන් කුමාර්. අයිබෝන්. කුමාර් විනිශ්චයකාරයෙක් ගැන ඔබගේ කාර්යභාරය ගැන මට ගොඩක් දේවල් අහන්න තියෙනවා. නමුත් මම පටන් ගන්න කැමති ඔබගේ ක්‍රිකට් ක්‍රීඩකෙක් ඇටියට ගෙවුණු කාල පරිච්ඡේදය ගැන කතා කරන්න. මුලින්ම ඔබ නාලන්ද විද්‍යාලයට පිට අවුරුදු දෙකක් කඩලු 100 ලබා ගන්නවා. ඊටමත් නිතරම සිද්ධ වෙන දෙයක් නෙවෙයි. හරිම සුලභ දෙයක්. ඉතින් ඔබ හිතනවාද මේ කඩලු 100 බැක් සීසන්ස් වලදී ලබාගත් එහින් ඔබට අඩු 3 වසරේදී ටෙස්ට් ක්‍රිකට් කණ්ඩායමට පිවිසෙන්නට කාලේ අවස්ථාව ලැබුණයි කියලා? කඩලු 100 ලබා ගැනීම විතරක් නෙවෙයි රෙක්ස්, මම හිතන්නේ මම ඉස්සෙල්ලම නාලන්දාවට ക്രീඩා කරේ 1985 දී. 85 ඉඳන් 90 වෙනකන් ක්‍රීඩා කරපු අවුරුදු 5 තුල මම ලකුණු 3000කුත් කඩලු 300කුත් ලබා ගත්තා. මම හිතන්නේ ඒක විශේෂ දෙයක් ඒ කාලේ හැටියට. අපි ගොඩක් තරඟ ක්‍රීඩා කරන්නේ නැහැ. අපි මට මතක විදිහට වැඩිම තරඟ ක්‍රීඩා කරන්නේ 11යි හරි 12යි හරි අතර ප්‍රමාණයක් ඒ දවස්වල සීසන් එකේ. ඉතින් ඒ වැනි තරඟ 12කදී කඩලු 100ක් ලබා ගැනීම හෝ ලකුණු 1000ක් ලැබිය ගැනීම තරම් ලේසි කාර්යයක් නෙමෙයි. හැබැයි මම මගේ අවුරුදු 5 තුල අවුරුදු 3ක්ම එක අවුරුද්දක් ලකුණු 1000ක් ලබා ගත්තා. තව අවුරුදු 2ක කඩලු 100 ලබා ගැනීමට මට හැකියාව ලැබුණා. මම හිතනවා ඒ කාලේ අපි ගත්තොත් හැම කණ්ඩායමකම හැම පාසල් කණ්ඩායමකම ගත්තොත් විශේෂයෙන්ම වර්ණලාභී, ඒ කියන්නේ ශ්‍රී ලංකාව නියෝජනය කිරීමට දක්ෂතාවයන් හා ඔහු ලකුණු අතර හරි කඩලු අතර හරි හිටපු ක්‍රීඩක හැම කණ්ඩායමම හිටියා. නුවරින් ගත්තත්, මාතරින් ගත්තත්, කොළඹින් ගත්තත්, පානදුරෙන් ගත්තත්, කුරුණෑගලින් ගත්තත් හැම කණ්ඩායමකම ඒ වගේ තිබ්බා. ඉතින් මම හිතනවා ඒක තමයි ඒ කාලේ ක්‍රිකට් වල මම දැක්ක ප්‍රධානම සාධකය. විශේෂයෙන් අපි පාසල් ක්‍රිකට් ක්‍රීඩා කරන අවධියේදී වුණත් අපිට ෆීල් වුණා. ඒ කියන්නේ දැනුණා අපිට ලංකාවට ක්‍රීඩා කරන්න පුළුවන් කියලා හැකියාවක් ඇති වෙයි කියලා. කොහොම ඔබ මුල්ම ටෙස්ට් තරඟේ ක්‍රීඩා කරන්න 1993 වර්ෂයේ SLC ක්‍රීඩා පිටියේදී තරම් සුන්දර අත්දැකීමක් නෙවෙයි. ඉනිමක සහ ලකුණු 200ක පරාජයක් ලබන ශ්‍රී ලංකා කණ්ඩායම බ්‍රෙඩ් ෂූල්ස් ඉතමත් අමාරු පන්දු යවන්නෙක් වෙනවා සෑම ක්‍රීඩකෙක්ටම මුණ දෙන්න. මම හිතන්නේ ඔබ දෙවතාවම දැවියන්නේ බ්‍රෙඩ් ෂූල්ස්ට. දැන් අපි වේග පන්දු යවන්නන් ගැන කතා කරාම ඔබේ සමයේ ගොඩක් වෙලාවට මතකෙට එන්නම් තමයි වකා යුනුස්, වසීම් අක්‍රම්, කර්ට්ලි අම්බ්‍රෝස්. බ්‍රෙඩ් ෂූල්ස් ගැන එතරම් වැඩි කතා වෙන්නේ නැහැ. නමුත් ඔහු කොතරම් වේගෙන් පන්දු යවුවද? මට හිතෙන්නේ ඒ තරඟයේදී ඔහු ඉතාමත් වේගෙන් පන්දු යවුවා. අවාසනාවකට ඔහුගේ ධනීසේ ආබාධයක් ඇති වෙලා මම හිතන්නේ ඒක එහුට රිකවර් වෙන්න බැරි වුණා. බැරි වෙලා ඔහුට ආයි ජාත්‍යන්තර තලයට එන්න බැරි වුණා. අද වුණත් දකුණු අප්‍රිකාවේ ගියාම මම ගොඩක් වෙලාට මම අම්පයර් කරන්න ගියාම ඒගොල්ලන්ගේ පරණ ක්ලබ්ස් වල හරි ඒ තැන්වලදී අපි බ්‍රෙඩ් ෂූල්ස් ගැන පොඩ්ඩක් හරි කතා කරනවා. මොකද ඉතාමත් වේගෙන් ඒ තරගයේදී ඇලන් ඩොනනුත් ක්‍රීඩා කරා. හැබැයි බ්‍රෙඩ් ෂූල්ස් තමයි කැපී පෙනුනේ. ඉතින් ඔහුගේ මම කලින් වගේ ආබාධ නිසා ඔහුට ඉදිරියට ක්‍රීඩා කරන්න බැරි වුණා. මම හිතනවා ක්‍රීඩා කරන්න හැකියාවක් තිබ්බනම් ඔහු ඉතාමත් හොඳ පන්දු යවන්නෙක් හැටියට ලෝකේ බැබලෙන්න තිබ්බා කියලා මම පෞද්ගලිකව විශ්වාස කරනවා. විශේෂයෙන්ම දකුණු අප්‍රිකාව වුණත් ඒක දන්නවා. හැබැයි අවාසනාවකට ඔහුට ඔහුගේ ක්‍රිකට් දිවිය ඒ කාලවකවානුවේදී නවත්වීමට සිදු වුණා. මොකද ඔහුගේ ධනීසේ තිබ්බ ආබාධය නිසා. දැන් ඔබ දකුණු අප්‍රිකාවට නිතරම යන එන කෙනෙක් නිසා ඔබට ෂූල්ස් හම්බෙලා තියෙනවද ඊට පස්සේ? නෑ ඊට පස්සේ මට හම්බෙලා නැහැ. හැබැයි අපි කතා කරනකොට එයා මම හිතන්නේ දකුණු අප්‍රිකාවේ නෙමෙයි ඉන්නේ. වෙන රටකට ගිහිල්ලා තියෙන උගේ ෆැමිලි එකත් එක්ක මට මතකයි අවුරුදු දෙකකට විතර කලින් අපි කතා වුණා. කතාවක් අතරමඟදී ඔහුගේ නම ආවා. ඉතින් එතකොට අපිට අහන්න ලැබුණා ඔහු ඒ රටේ නැහැ කියලා. 93 මේ මංගල ටෙස්ට් තරගයෙන් පස්සේ 1995 දී ශ්‍රී ලංකා කණ්ඩායම පාකිස්තානට යනවා. මම දන්නවා ඒ දවස්වල පාකිස්තානට ගිහිලා ජයග්‍රහණය කරනවා කියන්නේ එච්චර ලේසි පාසු කාරණා නෙවෙයි කුමා. ඒ තරඟාවලි ජයග්‍රහණයේදී ඔබ ඉතාමත් සුවිශේෂී මෙහෙවරක් ඉටු කරනවා. පන්දු යැවීමෙන් විතරක් නෙවෙයි ලකුණු ලබා ගැනීම තුලිනුත් ක්‍රූෂල් අවස්ථාවන් වලදී ඒ තරඟාවලිය ඔබට කොතරම් සුන්දර අත්දැකීමක් තියෙන එකක්ද? ඇත්තට මේ පළවෙනි ටෙස්ට් තරඟෙට මම කණ්ඩායමත් එක්ක ගියේ නැහැ. මංජුල මුණුසිංහගේ හැබිච්ච ආබාධයන් නිසා මාව දෙවෙනි ටෙස්ට් තරඟයට සංචිතයට මට පාකිස්තානයේ යන්න ලැබුණා. අපි පළවෙනි ටෙස්ට් තරඟේ පෙරදිලා තිබ්බේ. පළවෙනි ටෙස්ට් තරඟේදී හතරවෙනි දවසේ විතර වගේ තමයි මට මතක විදිහට මම ස්ටෑන්ඩ් බයි හිටියේ ලංකාවේ. මට පාකිස්තානට යන්න ඇරයුම ලැබුණා. ඉතින් මට මතක විදිහට අවසාන ටෙස්ට් ඒ තරඟේ අපි දවස් 4න් පෙරදුනා ටෙස්ට් මැච් එක. ඒ ටෙස්ට් මැච් එකේ මම කණ්ඩායමට එකතු වුණාන් පස්සේ කොහොමද දෙවෙනි ටෙස්ට් තරඟේ අපිට ක්‍රීඩා කරන්න ලැබිලා
අපි පළවෙනිදීම පෙරදිලත් අපි ටෙස්ට් මැච් එක දෙන්නා. දෙවෙනි ටෙස්ට් මැච් එකක් දෙන්නා, තුන්වෙනි ටෙස්ට් මැච් එකක් දෙන්නා. ඔබ කිව්වා වගේ මට කඩුල අතරටත් එන්න ලැබුණා. මම 50 දෙකක් ශ්‍රී ලංකාවේ ඉතාමත් ක්‍රූෂල් අවස්ථාවකදී මම හිතනවා ෆස්ට් ඉනිං එකේ මට මතක විදිහට සෙකන්ඩ් ටෙස්ට් එකේ අපි ගොඩාක් පල්ලෙහාන් හිටියේ. මමයි හෂානය මම දැකපු ඉතාමත් හොඳ ටෙස්ට් සතකයක් ලබා ගත්තා. මම එහා පැත්තේ ක්‍රීඩා කරේ. අපි ගොඩාක් කඩු 6ක් ඉක්මනට දැවිලා තිද්දී මම හෂානයයි ගොඩාක් අපි ඉස්සරහට ගිහිල්ලා අපි ඊතරගේ ඉතාමත් හොඳ ක්‍රීඩා කරා. මට අද වගේ මතකයි. ඉතින් මම හිතන්නේ අපි දෙවෙනි තුන්වෙනි ටෙස්ට් තරඟවලට අවතීර්ණ වෙච්ච විදිය ඉතාමත් වටිනවා. විශේෂයෙන්ම අපි පන්දු යවන ආකාරයෙන් ක්‍රීඩා කරන පන්දුවට පහර දෙන ආකාරයෙන් විශේෂයෙන්ම අපි කණ්ඩායමක් හැටියට අපි ගොඩක් කට්ටිය වර්ල්ඩ් කප් එක ගැන කතා කරන්නේ ඕස්ට්‍රේලියන් සීරීස් එකේ හින්දා තමයි අපි වර්ල්ඩ් කප් එක දිනන්න ආවේ කියලා. මම පෞද්ගලිකව හිතනවා අපි මේ පාකිස්තාන් සීරීස් එකෙන් තමයි වර්ල්ඩ් කප් එකේ ජයග්‍රහණයට කණ්ඩායමක් හැටියට එකතු වුනේ. මොකද ඒ තරඟාවලියේදී අපි වන් ඩේසුත් ෆස්ට් වන් ඩේ එක පෙරදිලා ඉතුරු දෙක දින්නා. ටෙස්ටුත් ෆස්ට් ටෙස්ට් එක පෙරදිලා ඉතුරු දෙක දින්නා. අපි ඒ වගේ මොරාල් එකේ කියන ටීම් එක කණ්ඩායමක් හැටියට එකතු වුනේ පාකිස්තාන් චාරිකාවේදී. ගොඩක් කට්ටිය මම හිතන්නේ කතා කරන්නේ අපේ කණ්ඩායම ක්‍රීඩකයෙක් ගත්තත් ගොඩක් වෙලාවට කතා කරන්නේ ඕස්ට්‍රේලියානු බෙන්සන් ඇන්ඩර්ස් එකේ තමයි අපි කණ්ඩායමකට එකතු වුනේ කියලා. මම පෞද්ගලිකව හිතනවා අපි මෙතනින් තමයි වර්ල්ඩ් කප් එක පටන් ගත්තේ දිනන්නේ. ඔව් දැන් ඔබ පවසන ඔය දෙවෙනි ටෙස්ට් තරඟයේ ආශාන් සිය ලබා ගන්න ටෙස්ට් තරඟයේ පවතින ෆයිසල්බාද් වල. ඔව් ෆයිසල්බාද් කියන්නේ ලංකාවේ ක්‍රිකට් වලට ඉතාමත් සුවිශේෂී ස්ථානයක් නේද කුමාර? ඔව් ඇත්තටම. අපි ගොඩක් ජයග්‍රහණ ඒ කණ්ඩායමේදී ලබා ඒ නගරයේදී ලබාගෙන තියෙනවා. ඔව්. දැන් ඔබ පළවෙනි ඉනිමේ අශාන්ත රත්න ලබාගත් ශතකය ගැන කතා කරා. අපි පොඩ්ඩක් මතක් කරමු අරවින්ද ලබාගත් ශතකයේ දෙවෙනි ඉනිමේ. ඔව් අරවින්ද අයියා ඉතින් අපි කවුරුත් දන්නවා කෙන්පල් ඉඳන් ආපු ගාම අනිවාර්යෙන් ඔව් පිටරට ඉඳන් ඇවිල්ලා ඒකට ලේසි නෑ. එංගලන්ත ඉඳන් ඇවිල්ලා ඒකට අවතීර්ණ වෙලා ක්‍රීඩා කරන්න. විශේෂයෙන් මම අදරත් කියන දෙයක් තමයි මම අදරත් අම්පයර් කරනකොට මම දකිනවා ක්‍රීඩකයෙකු කොහොමද ක්‍රීඩා කරන්නේ කියලා. මගේ ඇස් දෙකෙන් දැකපු හොඳම පිතිකරුවක් මට අවිවාදයෙන් කියන්න පුළුවන් අරවින්ද ඩිසිල්ලා. මොකද නෙට්ස් වල ක්‍රීඩා කරන තැන ඉඳන් මැච් එකට යන තැන ඉඳන් ක්‍රීඩා කරනවා මම දැකලා තියෙනවා. ඔහුගේ තියෙන දක්ෂතාවය, ඔහුට තියෙන බෝලේ බලන්න තියෙන හැකියාව මම අදට වෙන ක්‍රීඩකයෙක්ගෙන් එහෙම දැකලා නැහැ. හැබැයි ඉතින් ඒ කාලේ ඔය ඇවරේජස් වලින් බැලුවොත් ගොඩක් කට්ටිය කියනවා අරවින්දගේ ඇවරේජ් එක අඩුයි කියලා. මම කීප වතාවම අරවින්දට පෞද්ගලිකව කියලා තියෙනවා අරවින්ද ඇවරේජ් එක බලලා ක්‍රීඩා කරන්න කියලා ඔය hina වෙලා යනවා. ඒ කියන්නේ එයා කවදාවත් ඇවරේජ් වලට ක්‍රීඩා කරපු කෙනෙක් නෙමෙයි. හැබැයි ක්‍රීඩකයෙක් හැටියට දක්ෂතාවය ඇති බැලුවම ඕනෑම වැටුණු වෙලාවක ක්‍රීඩා කරන්න පුළුවන් අති විශිෂ්ට ක්‍රීඩකයෙක්. දැන් මේ තරඟාවලියේදී ඔබයි මුරලිදරුණි තමයි දඟපන්දු යැවීමේ විශාලම කාර්යභාරය කරන්නේ. කොහොමද කුමා මුරලිත් එක්ක පන්දු යවනකොට ඔබ ඒ කොහොමද එන්ජොයි කරන්නේ? මම ගොඩක් වෙලාවට කියන්නේ මුරලි තමයි අපේ විකට් එක. අපි ඒක අවිවාදයෙන් නම් කරන්න ඕන දෙයක්. මගේ තියෙන්නේ සයිඩ් එකෙන් සපෝට් එකක් දෙන එක. ඒ කියන්නේ අපි ප්‍රෙෂර් එක බිල්ඩ් කරන්න ඕන. ඉතින් මම කරන්නේ ගොඩක් වෙලාවට මගේ පැත්තෙන් මම රන්ස් බෝල් කරන්නේ නැතුව රන්ස් දෙන්නේ නැතුව පුළුවන් තරම් තදට රන්ස් නැතුව තියාගන්න එක. ඒකෙන් තමයි ප්‍රෙෂර් එක බැට්ස්මන්ලාගේ බිල්ඩ් වෙන්නේ. බිල්ඩ් වෙලා කොහේ හරි chance එකක් ගන්න ගියාම ගොඩක් වෙලාවට මුරලිගේ තියෙන හැකියාවත් එක්ක ඌගේ පන්දු කරණයේ තියෙන විවිධත්වය නිසා ඌට කඩුව ලබා ගැනීමට හැකියාව ලැබෙනවා. හැබැයි ගොඩක් කට්ටියට ඒක තේරෙන්නේ ඒ කියන්නේ ක්‍රිකට් දන්න කට්ටියට තේරෙනවා අනිත් පැත්තෙනුත් යම්කිසි කාර්යයක් කරන්න ඕන. මොකද එක පැත්තකින් බුරුල්ල දුන්නොත් මුරලිට ওই කියන විදිහට ලේසියෙන් කඩලු ගන්න බෑ. ඉතින් මම ඒ කාලේ මගේ කරේ මම අනිත් පැත්තෙන් ගොඩක් වෙලාට ඒ කියන්නේ බැට්ස්මන්ලට ලේසියෙන් Tamanට පුළුවන් පහරවල් වලට යන්න බැරි වෙන විදිහට පන්දු යැවීම. ඉතින් මම දකිනවා ඒකෙන් ඒ කාලේ අපි දෙන්නගේ කම්බිනේෂන් එකක් තිබ්බා. හොඳ පාර්ට්නර්ෂිප් එකක් තිබ්බා. ඒකම අපේ වේග පන්දු යවන හිටියා, අපිට ප්‍රමෝද් දෙ හිටියා, වාස් හිටියා. ඒකම සනතුත් ඇවිල්ලා පොඩ්ඩක් ඒ බෝල් කරන්න පුළුවන්. සනත් ඉතාමත් හොඳ ඕල් රවුන්ඩර් කෙනෙක් හැටියට ක්‍රීඩා කරේ. අපේ ඒ ඔක්කොට වඩා අපේ කණ්ඩායම ඇතුළේ පවුලක් වගේ අපි ක්‍රීඩා කරා. ඒක තමයි අද විශේෂත්වය මම හිතනවා. කට ඇරලා අයියා කෙනෙකුට අයියා කියන්න පුළුවන්, අයියා කෙනෙකුට අපිට මල්ලි කියන්න පුළුවන්. අපි ඒ ෆැමිලි එකේ පවුලක් වගේ අපි ක්‍රීඩා කරපු එක අපේ තිබ්බ හයිය කියලා තමයි මම අදටත් දකින්නේ. දැන් ඔබට කණ්ඩායමෙන් පටපැදුණු නාමයක් තමයි උනන්දුව කියන එක. කොහොමද ඒක සිද්ධ වුනේ? මම ඇත්තටම දන්නේ නැහැ. මං හිතන්නේ ඔය ගම්වල කට්ටිය හරි මැච් බලන කට්ටිය හරි තමයි ඕක පටබැදෙන්නේ. මොකද මම සාමාන්‍යයෙන් මම දැන් මගේ පරණ වීඩියෝස් බලනවා රෙක්ස් බලනකොට මටම hina යනවා. මම සාමාන්‍යයෙන් පොඩ්ඩක් කතා කරනවා වගේ මම දන්නේ නැහැ මම කතා කරන්නේ කියලා. මම පොඩ්ඩක් කතා කරනවා වගේ මට තේරෙනවා මම රන් අප් එකට යනකොට කවුරු හරි කැච් එකක් ඇල්ලුවත් මේ කරත් අපි ඒක ජයග්‍රහ ඒ කියන්නේ කැච් එකේ මේ
ඒ කැච් එක අල්ලලා විකට් එක දවාගත්ත එකේ විඳින ආකාරය තුල මම හිතනවා මිනිස්සු මොකක් හරි මගෙන් දකින්න ඇති කියලා. මම දැන් අද පරණ වීඩියෝස් බලනකොට මටම ඇත්තටම hina යනවා මේ මමද මේ දේවල් කරන්න කියලා. හැබැයි පොඩි විශේෂත්වයක් තියෙනවා කියලා මට තේරෙනවා. මොකද මම ඒ කාර්යයට ඒ අවස්ථාවේදී හැසිරෙන විලාසය අනුව. ඉතින් ඒක වෙන්න ඇති මම හිතනවා ප්‍රේක්ෂකයේ නම මට දාන්න ඇත්තේ. දැන් අපි පාකිස්තාන සංචාරය ඉවර වෙලා අවුරුද්දකින් වගේ තමයි ලෝක කුසලානය පවතින්නේ. ඔබ ජයග්‍රහණය කරන කණ්ඩායමේ විශාල කාර්යභාරයක් කරනවා කොහොම මට පොඩක් කියනවා මේ දැන් අපි සෙල්ලම් කරන මැචස් 3 ෆයිසලාබාද් කල්කටා ලාහෝර් හයි ප්‍රෙෂර් මැචස් 3ක් මේ මැච් තුනෙන් ඔබට වැඩිම පීඩනයක් දැනුනේ මොන තරම්ද කල්කටා ඉන්දියා අපිට මොකද සෙමි ෆයිනල් එක ඇත්තටම මට පොඩි ප්‍රෙෂර් එකක් තිබ්බා පෞද්ගලිකව මොකද හේතුව ඉන්දියාවත් එක්ක ඉන්දියාවේ ක්‍රීඩා කරන්නලා ජයග්‍රහණය කරන්න ලේසි නෑ මොකද අපි ෆස්ට් රවුන්ඩ් එකේ ජයග්‍රහණය කරා දිල්ලි වල. ඒගොල්ලෝ 260 70 ක සෙල්ලම් කළා අපි හරි ලේසියෙන් ඕවර් 40 ගානකදී අපි ලබා ගත්තා. ඉතින් දෙපාරක් ඉන්දියානුවම පරද්දන්න ලේසි නැහැ ඔවුන්ගේ රටේදීම. ඉතින් හැබැයි ඒත් අපේ කණ්ඩායම ගැන අපිට ලොකු විශ්වාසයක් තිබ්බා. අපේ ක්‍රීඩකයෝ ගැන විශ්වාසයක් තිබ්බා. අපි ක්‍රීඩකයාට කොහොමද ක්‍රීඩා කරන්නේ? අපේ ඒ කාලේ S2 දිහා බලලා අපි බැට් කරද්දී අපිට එහා පැත්තට දුවන්න yes no කියන්න ඕනේ නැහැ. එච්චර අපේ S2 බලලා අපිට තීරණයක් ගන්න පුළුවන් හැකියාව තිබ්බා. අනික හැම ක්‍රීඩකයෙක්ම ඔහුගේ ෆීල් කරත් මොන පොසිෂන් එකකද ෆීල් කරන්න ඕන කොතනද ඉන්න ඕන කියන හැඟීම. ඒ කියන්නේ ක්‍රිකට් ගැන සෑහෙන දැනුමක් තිබ්බා අපේ ක්‍රීඩකයෝ ඒ සංචිතයට. ඉතින් මම හිතනවා ඒක තමයි ගොඩක්ම වටින්නේ. විශේෂයෙන්ම කල්කටා තරගය ගොඩක් ප්‍රෙෂර්. මොකද ඉන්දියාව දෙපාරක් පරද්දන්න එක ලේසි නැහැ කියලා මම පෞද්ගලිකව හිතනවා. ඔබ මේ ප්‍රෙෂර් එක ගැන කියන්නේ ක්‍රවුඩ් එකකින් ඉන්න ප්‍රෙෂර් එකද? මොකද කල්කටා අපි දන්නවා සාමාන්‍යයෙන් කියනවා ග්‍රවුන්ඩ් එක ඇතුලේ 100,000 එළියේ 200,000 කියලා. ඒකද ඔබ? ඔව් ඇත්තට අපි ඉන්දියාවට ගිය වෙලාවෙ ඉඳන් ඒ කියන්නේ ඉන්දියාව සෙමි ෆයිනල් එකට එන දවස් ඉඳන්ම පොඩ ප්‍රෙෂර් එක බිල්ඩ් වුණා. මොකද පත්තර වලිනුත් ක්‍රවුඩ් එකනුත් අපි ප්‍රැක්ටිස් වලට ගියාම උනත් හැමතැනම තිබ්බ ඉන්දියාව දිනන විදියට විශේෂයෙන්ම කල්කටාවෙත් ගියාම ඔබ කිව්වා වගේ ලක්ෂයක් ඇතුලේ ලක්ෂ 2ක් එළියේ. ඉතින් අන්න ඒ වගේ තියෙද්දි අපිට පොඩි ප්‍රෙෂර් එකක් තිබ්බා. ඒත් ඒ වුණාට අපි 14 දෙනා ගැන විශේෂයෙන්ම අපිට ලොකු හැඟීමක් තිබ්බා අපිට ජයග්‍රහණය කරන්න පුළුවන් කියන හැඟීම. දැන් කොහොමද මේ තරඟේ ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය ලැබිලායි කියලා ඔබ දැනගන්නවා. නමුත් ප්‍රේක්ෂකින්ට තරම් අයිඩියා එකක් නැහැ. ක්ලයිව් ලොයිඩ් ඇවිල්ලා කණ්ඩායමට යම් දෙයක් පවසනවා. ඒකට පවසනකොට ප්‍රේක්ෂකයන් එච්චරම දැනුවත් නැහැ මොකද්ද මේ වෙන්නේ කියලා. අපි දැනගන්නේ ශ්‍රී ලංකා කණ්ඩායමට ජයග්‍රහණය අත් වෙලායි කියලා ඔබගේ රියැක්ෂන් එකෙන්. ඔබ අත් දෙක උඩ දාලා රියැක්ට් කරනවා. ඒකට පොඩ්ඩ අර්ජුන ඇවිල්ලා ඔබට ඇවිල්ලා පොඩ්ඩ මොනවාරි දෙයක් කියනවා. මොකද්ද එතන උණු සිදුවුනේ දෙබස? ඇත්තටම දෙබස කියන්නේ මම ඒ කාලේ අපේ වයසත් එක්ක බැලුවම අපි ගොඩක් තරුණයි අපි දඟලනවා. ඉතින් විශේෂයෙන්ම ක්ලයිව් ලොයිඩ් ඇවිල්ලා අපි තරඟාවේ ජයග්‍රහණය කරා කියලා පවසපු ගම ඉතින් සතුටුයි. මොකද ක්‍රීඩකයෙක් හැටියට වර්ල්ඩ් කප් එකේ අවසාන තරඟයට අපි කණ්ඩායමක් හැටියට රටක් හැටියට නියෝජනය කරනවා කියලා. හැබැයි මට ඔක්කොම අමතක වුණා ක්‍රවුඩ් එක ඇතුලේ මේ අපි ඉන්දියාවේ ඉන්නේ. ඉන්දියාවේ ලක්ෂයක් ඇතුලේ ක්‍රීඩා කරන වෙලාවක කියලා. ඉතින් මම අත් දෙක උස්සලා සෙලිබ්‍රේට් කරනකොටම මට අර්ජුන අයියා කිව්වා පොඩ සැරෙන් කිව්වේ මේ අත් දෙක පල්ලයට දානවා මේ මෙතන ගුටි කාලා මැරෙන්න වෙන්නේ කියලා. ඉතින් අන්න ඒ වගේ මේ එකක් තමයි කීවේ. ඉතින් මට හිතෙනවා ඒක ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෙක් හැටියට කණ්ඩායමේ නායකයෙක් හැටියට කියපු හොඳ දෙයක්. විශේෂයෙන්ම අපි අර මම කලින් කිව්වා වගේ අපි ලාබාල ක්‍රීඩකයෝ අපි තරුණ ක්‍රීඩකයෝ ඒ කාලේ. ඉතින් ඒක අර උණුසුම නිසා ඇතිවෙච්ච දෙයක් කියලා තමයි මම දකින්නේ. Melbourne lemon pie ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගෙත් දිව පිනවයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie හැම සිතක්ම පිබිදේ රස lemon රසයේ ජීවිතයම මිහිරයි Melbourne lemon pie lemon pie Melbourne lemon pie Melbourne lemon pie chill when lemon ලෝක කුසලාන අවසාන මහා තරඟය ශ්‍රී ලාංකික ජනතාව තමත් ප්‍රිය කරන තරඟයක් කියලා කියන්න පුළුවන්. සාම සමහර කට්ටිය YouTube එකට ගිහිල්ලා ඒ තරඟේ විෂුවල්ස් බලනවා. කුමාගේ මතකයන් මොනවද ඒ විශිෂ්ට මොහොතේ? විශේෂයෙන්ම මට හිතෙනවා ලෝක කුසලාන අවසාන තරඟය කියලා අපිට ලොකු හැඟීමක් මට තිබ්බේ නැහැ. මේ අද දැන් අම්පයර් කරනකොට මට තියෙන හැඟීම එදා ප්ලේයර් කෙනෙක් හැටියට මට තිබ්බේ නැහැ. මොකද අපිට ඒක ලොකු ප්‍රෙෂර් එකක් තිබෙනවා. අපි ගොඩක් ආසාවෙන් බලාගෙන හිටියේ ඕස්ට්‍රේලියානු කණ්ඩායම අවසාන තරඟයට එනවා බලන්න. මොකද අපිට උන්ව පරද්දන්න උමලා තිබ්බා. අපි කලින් කතා කරා වගේ බෙන්සන් ඇන්ඩ් හෙජස් තරඟාවලදී අපි
යම්කිසි දේවල් වලට අපිට මුණ පාන්න සිදු වුණා උන්ගේ රටේදීම. ඉතින් ඒක නිසා ඒ පොඩ්ඩක් මම වෛරයක් විදිහට කියන්නේ නැහැ. ඒක නිකන් තරහක් විදිහට කියන්නේත් නැහැ. අපිට උන්ව පරාජය කළා ලෝක කුසලානේ ජයග්‍රහණය කරන්න ලැබුණා නම් හොඳයි කියන එක තමයි අපේ කාගෙත් හිතේ තිබ්බේ. ඉතින් විශේෂයෙන් මට මතකයි අද වගේ අපි සෙමි ෆයිනල් එක වෙස්ට් ඉන්ඩීස් ඕස්ට්‍රේලියා ශ්‍රී ලංකාවට අපිට ඕනලා තිබ්බ ඕස්ට්‍රේලියා දිනන්න. ඉතින් ඒක අවස්ථාවක් තිබ්බා වෙස්ට් ඉන්ඩීස් හරි කිට්ටුවෙන් හිටියා දිනන්නම. කොහොමවත් උන්ට ගිලිලා ඕස්ට්‍රේලියාට ගියාම අපි ගොඩක් සතුටු වුණා. මොකද උන් එක්ක අවසාන තරගයේ ක්‍රීඩා කරන්න ලැබෙන එක ගැන අපිට ෆයිනල් එක කියලා නම් ලොකු ප්‍රෙෂර් එකක් අතරම තිබ්බේ නැහැ. මේ අපි හැබැයි ජයග්‍රහණය කරනවා කියලා අපි හැමෝගෙම හිතේ තිබ්බා. දැන් ඔබ අනිත් විනිසුරුවන්ට වඩා වෙනස් පුද්ගලයෙක්. මොකද ඔබ ලෝක කුසලානේ ජයග්‍රහණය කරලා තියෙනවා ක්‍රීඩකෙක් ඇටියට. දැන් ප්‍රේක්ෂක ජනතාවගෙන් පිටරටවල ගියාම විශේෂයෙන්ම ඔබට කොයි වගේ රියැක්ෂන් එකක්ද ලැබෙන්නේ මේ ස්ථානවලට ගියාම? ඔව් ඇත්තටම එංගලන්තයේ ඕස්ට්‍රේලියාව වගේ රටවල් වල අම්පයර් කරන්න ඕන විශේෂයෙන්ම විනිශ්චයකාරයෙකුට තියෙන ඒ පදවියට තියෙන ගරු නම්බුනාමේ කොච්චරද කියලා දැනගන්න. විශේෂයෙන් අපේ රටවල් වල විනිශ්චයකාරවරයෙක් කිව්වහම ඊතරම් සැලකිල්ලක් නැහැ. හැබැයි මම ඔය කලින් කිව්වා වගේ ඒ රටවල් දෙකට ගියාම විශේෂයෙන්ම ඇෂස් මම දැන් ඇෂස් 5ක් අම්පයර් කරලා දෙනවා. ඉතින් ඒකට ගියාම තියෙන අපිට තියෙන ගරු සැලකිලි විතරමත් වැදගත්. ඉතින් මොකද විනිශ්චයකාරවරයෙක් කියන්නේ ඉහළ පදවියක් කියලා මට තේරෙනු ගන්න පුළුවන් ඇෂස් එකක් අම්පයර් කරන්න ඕන. ඉතින් ඒගොල්ලෝ මම ක්‍රිකට් ක්‍රීඩා කරපු දේවල් මට වඩා ඒගොල්ලන්ට මතකයි. විශේෂයෙන්ම වයසින් වැඩි පුද්ගලයෝ තමයි ගොඩක් වෙලාට එංගලන්තයේදී නම් මැචස් ගොඩක් වෙලාට බලන්නේ. ඉතින් ඒ බලන කට්ටියගේ කියන දේවල් අහන දේවල් ලැබුණාම ගොඩක් සතුටුයි ඉතින්. ඇෂස් 5ක් විතර නෙවෙයි කොහොම ඔබට අවස්ථාව ලැබිලා තියෙනවා වර්ල්ඩ් කප් අවසාන තරඟ රාශියක් කරන්න. දෙකක් ෆයිනල් දෙකක් 50 ඕවර්ස් දෙකක් ෆයිනල් කරා. T20 එකක් ෆයිනල් කරලා තිනවා. චැම්පියන්ස් ට්‍රෝෆි දෙකක් ෆයිනල්. ඔව් දැන් මම හිතන්නේ මේ ගැන ඔබ කොතරම් සතුටුයිද? මොකද ලාබාල වයසකදී මෙවැනි දේවල් කිරීමට ලැබීම ගැන. ඇත්තටම මම ක්‍රිකට් අම්පයරින් වල පටන් ගත්තාම මම කවදාවත් හිතුවේ නෑ මගේ මේ වයසේ දැන් මට අවුරුදු 49ක් මේ කාලේ වෙනකොට මම මෙච්චර දේවල් ටිකක් කරන්න පුළුවන් කියලා. මම මේ ඔක්කොම ප්ලෑන් කරේ අවුරුදු 60 වෙන්න කලින් කරන්න. ඉතින් ඇත්තටම අවුරුදු 10කට 11ට කලින් මට කරන්න මම ප්ලෑන් කරපු දේවල් කරලා ඉවරයි. විශේෂයෙන්ම අම්පයර් විදිය කියලා මට දෙපාරක් හම්බුණා. වර්ල්ඩ් කප් අවසාන තරග දෙකම අම්පයර් කරන්න ලැබුණා 2015 2019. ඉතින් මම කලින් කෝගේ T20 World Cup ෆයිනල් අම්පයර් කරලා තිනවා. චැම්පියන්ස් ට්‍රෝෆි එකක් අම්පයර් කරලා තිනවා. ඉතින් ඒ වගේම IPL තරගාවලිය මම දකින අපි පෞද්ගලික දකින ලොකු තරගාවලියක්. ඒකේ තරගාවලි 5කම ෆයිනල් මම අම්පයර් කරලා තිනවා. ඉතින් මම විනිශ්චයකාරයෙක් විදිහට හැටියට ලබන්න ඕන උපරිම දේවල් ටික දැනට මම ලබලා දෙනවා. ඉතින් මම දැන් ටෙස්ට් මැච් 65ක් අම්පයර් කරලා තිනවා ප්‍රධාන විනිශ්චයකාරවරයා හැටියට. ඉතින් මගේ විනිශ්චයකාර ජීවිතයේ සෑහෙන දුර ගමනක් තාම සතුටින් ඇවිල්ලා තියෙනවා. කොහොම ඔබ ක්‍රීඩාවෙන් සමුගත්තට පස්සේ ඇට් නැෂනල් බැංකුවේ වැඩ කළේ ගොඩක් අය ඔබ බැංක් කෙනෙක් වෙලා නවතී කියලා. ඔබ තමත් සාර්ථක දිවියකුත් ගත කරා බැංකුවේ අවස්ථාව වෙනකොට. ඇයි ඔබට එකපාරට මිතුනේ බැංකින් අතහැරලා අම්පයරින් පැත්ත තෝරගන්න? මගේ ක්‍රිකට් ක්‍රීඩා කරන කාලේ මගේ තිබ්බ choices දෙකක්. ඒ කියන්නේ මම හිතුවා එක්ක කෝචින් කරනවා එක්ක අම්පයරින් කරනවා කියලා. මට තිබ්බ එකම ගැටලුව තමයි කෝච් කරලා මට කොච්චර ඉහළට යන්න පුළුවන්ද කියලා. මම දන්නවා අදටත් මම හිතනවා මම හොඳ පුහුණු කරුවෙක් වෙන්න තිබ්බා කියලා මට level 1 2 දෙකම මට තියෙන සර්ටිෆිකේට් එක ECB ඉංග්‍රීසි වල මම හැදෑරුවේ. හැබැයි මට තියෙන ගැටලුව තමයි මට අවශ්‍ය කරන්නේ ලංකාවේ ජාතික කණ්ඩායම හෙඩ් කෝච් වෙන්න. ප්‍රධාන පුහුණු කරුවෙක් වෙන්න. ඉතින් මම හිතනවා ඒකට යන්න තියෙන අවස්ථාව හරි ප්‍රතිශතයක් හැටියට ගත්තොත් හරි පොඩි අඩුයි. හැබැයි අම්පයරින් වලින් මම හිතුවා මුලින්ම පටන් ගත්තා මම හොඳ නම් මට ලෝකේ නම්බර් එක වෙන්න පුළුවන්. දැන් මම ඉන්න ස්ථානෙට මට එන්න පුළුවන් කියලා. බාධා කිසි දෙයක් නැතුව. ඉතින් මම හිතනවා මම ඒක තමයි ගත්තු තීරණය අම්පයර් කෙනෙක් වෙන්න. ඉතින් මම හිතනවා මම ගත්තු තීරණය ගොඩාක් නිවැරදි. මට අවුරුදු 34 33 විතර තමයි ඒ කාලේ මම ගත්තේ. ඒ තීරණය. ඉතින් මම හිතනවා මම ක්‍රිකට් ශ්‍රී ලංකාවේ අවසාන අවුරුද්ද විතර මම ওই දෙක ප්ලෑන් කර හිටියේ මොකක්ද ඒකට යන්නේ කියලා. ඉතින් මම ඒව කල්පනා කරලා බලලා මම හිතුවා අම්පයරින් දිගටම කරගෙන යනවා කියලා. ඉතින් මම හිතනවා මම ගත්ත තීරණය ගොඩක් සාධාරණයි හරි කියලා. දැන් අපිට ෆස්ට් ඉන්ටර්නැෂනල් බ්‍රේක් එක අම්පයරින් වලදී හම් වෙන්නේ IPL තරඟාවලියේදී. ඔබ ඒ තරඟාවලියට යම්කිසි ලැබිභාවයක් තියෙනවද තාම? ඔව් ඇත්තටම 2009 තමයි මට මේ බ්‍රේක් එක හම්බෙන්නේ. මොකද මාව විනිශ්චයකාරවරයෙක් කියලා ලෝකයේ හඳුනාගන්න ඉක්මනටම IPL එකේදී. නැත්තම් මට තව අවුරුද්දක් විතර වගේ පරක් වෙන්න තිබ්බා එලීට් පැනල් එකට යන්න. මට එලීට් පැනල් එකට 2011 තමයි ජොයින් වෙන්න වරම් ලැබුණේ. මම හිතනවා ඒකට යන්න අවස්ථාව නම් තිබ්බා. හැබැයි එච්චර ඉක්මනට යන්න අවස්ථාව ලැබුණේ මාව IPL එකේදී මාව හයිලයිට් වුණා. ඒ වගේම මම හොඳටම අම්පයර් කරේ 2009 IPL සීරීස් එක සවුත් ඇෆ්‍රිකාවලදී කරේ. මම හිතනවා ඒකත් වාසනාවක් තියෙන්න ඕන. ඒ වගේ එකක් හම්බෙලා ඉක්මනටම යන්න. ඉතින්
කොහොම ඔච්චර සාර්ථක විනිසුරුවෙක් වෙන්න ඔබ මොකක් හරි හෝම්වර්ක් එකක් කරනවද? මොකද්ද ඔබගේ රහස? ඔහුම ගොඩක් ප්‍රෙපරේෂන් කරනවා. මම හිතන්නේ මගේ තියෙන කොයි වගේ දේවල්? මගේ තියෙන අපේ ICC එකේ වැඩමුළු තියෙනවා, සෙමිනාර්ස් තියෙනවා. ඒගොල්ලෝ මාව හඳුනන්නේ the number one prepare වෙන කෙනා කියලා. කියන්නේ කලින් මම ලෑස්ති වෙනවා කියලා. ඉතින් මම ඇත්තටම ලෑස්ති වෙනවා තරගයකට කලින්. දැන් මම ඒක ප්ලෑන් කරන්නේ කණ්ඩායම් දෙක කොහොමද ක්‍රීඩා කරන්නේ, කණ්ඩායම් දෙකේ කවුද ඉන්නේ, විශේෂයෙන්ම කණ්ඩායම් දෙකේ රණ්ඩු වෙන ක්‍රීඩකයෝ ඉන්නවා නම් කවුද රණ්ඩු වෙන්නේ, ඒක හරියට බලපානවා. මොකද අපේ විනිශ්චයකාර පදවියට ඒ කණ්ඩායමේ රිපෝට්ස් එම ලියන්න ගත්තොත් අපිට බැරි වුණොත් රිපෝට් එකක් ලියන්න වෙනවා. කණ්ඩායම් සමහර ක්‍රීඩකයෙක් එළියට දාන්න අවස්ථාව වෙනවා. හැබැයි ඒක නැතුව අපි කොහොමද අපේ කටයුත්ත කළමනාකරණය කරගන්න කියන එක තමයි මම දකින්නේ වැදගත් දේ. ඉතින් මම ඒක නිසා ගොඩක් වෙලාට ඩිසිෂන් දෙන්න දැන් ටෙක්නොලොජි කියන එක ගොඩාක් යූස් වෙලා තියෙනවා. අපි අම්පයරින් මම පටන් ගත්තේ දව කාලේ ටෙක්නොලොජි එකත් එක්ක නෙමෙයි අම්පයර් කරේ. හැබැයි දැන් ටෙක්නොලොජි එකත් එක්ක තමයි අම්පයර් කරන්නේ. අපේ ඩිසිෂන්ස් දෙන්න ඕන ටෙක්නොලොජි එකත් එක්ක තීරණ දෙන්න ඕන ටෙක්නොලොජි එකේ විදිහට. ඒක ටෙක්නොලොජි කියන එක දවසින් දවස ඔබ දන්නවා මටත් වඩා ටෙක්නොලොජි එක දවසින් දවස අලුත් වෙනවා. කැමරා ස්පීඩ්ස් එන්න වෙනස් වෙනවා. අලුත් ටූල්ස් එනවා අපේ සිස්ටම් එකට. ඒතර හැම එකම අපි අඳුර ගන්න ඕන. අඳුරගෙන අපි ඒකට තමයි අපේ මේ විනිශ්චය දෙන්න ඕන. මොකද අපි කොච්චර හොඳ තීරණයක් දුන්නත් නැහැ ටෙක්නොලොජි එකෙන් ඒ තීරණය වැරදි කියලා කියනවනේ. ඉතින් ওই දෙකම එක්මාසු කරගෙන අපිට හොඳ අවබෝධයක් තියෙනවා ටෙක්නොලොජි එක වැඩ කරන්නේ කොහොමද? අපේ ක්‍රිකට් ලෝ එකයි ප්ලේයින් කන්ඩිෂන් එකයි එකට එකතු කරලා කොහොමද අපේ තීරණය දෙන්නේ කියලා. ඉතින් අන්නේ එතන තමයි මම ඉන්නේ. ඉතින් ඒකට ප්‍රෙපෙයාර් වෙන්න ඕන සෑහෙන අර මං කලින් කිව්වා වගේ. ඉතින් වැඩියෙන්ම ප්‍රෙපෙයාර් වෙන එක තමයි මං හිතනවා ඉස්සරහට එන්න පුළුවන්. අනිත් අම්පයර්ස්ලා ක්‍රීඩකයෝ ඔබ වසර කීපයක්ම ලෝකයේ හොඳම විනිසුරුවා හැටියට තෝරාපත් කරගෙන තියෙනවා. ඔබ කොතරම් මේ දේ ගැන සතුටුපත් වෙනවද? ඇත්තටම මම ගොඩාක් සතුටුයි. මම කලින් කිව්වා වගේ මම මේ ආපු ගම ගැන ගොඩාක් සතුටුයි, ආඩම්බරයි. මොකද අපි වගේ පොඩි රටකින් ඇවිල්ලා පහසුකම් ගොඩක් අඩුයි අපිට. දැන් පහසුකම් තිබ්බට අපි පටන් ගත්ත කාලේ අඩුයි. ඒ වගේම දක්ෂතාවයේ සෑහෙන තියෙන්න ඕනේ. ඒකට තියෙන ඩිටර්මිනේෂන් එක, කියන්නේ කරන්න ඕන කියන හැඟීම බාධක ගොඩාක් තියෙනවා. ඒ බාධක වලින් අයින් වෙලා ඉස්සරහට යන්න පුළුවන් හැකියාව තියෙනවා කියලා මගේ අදිෂ්ඨාන කරගත්ත නිසා තමයි මට අද මෙතනට එන්න පුළුවන් වුණේ. ඉතින් මම හිතනවා තවත් ගමනක් තියෙනවා යන්න, තව වසර කිහිපයක් යන්න තියෙනවා මගේ ඉදිරියට. ඉතින් මම ගොඩක් සතුටු වෙනවාද මෙතනට මේ මෙච්චර දුර ආපු ගමන ගැන. ක්‍රිකට් ක්‍රීඩාවේ ඉහළම තලයේ නියලුණු ඉඳ ක්‍රීඩකෙක් ඇටියට යම් කිසි ආකාරයකින් විනිශ්චයකාරයෙක් ඇටියට ඔබට ඉහළ මට්ටමක සිටිනට උපකාර වෙනවා. මුල් අවදීදී ඒක තිබ්බා මට. විශේෂයෙන්ම ක්‍රීඩකයන්ගේ පිළිගැනීම තිබ්බා මට මම ක්‍රීඩා කරපු නිසා. හැබැයි විනිශ්චයකාරවරයෙක් හැටියට තීරණ දෙන්න මට ක්‍රිකට් ක්‍රීඩා කරපු එක මම හිතන්නේ මට ඉවහල් වුණා කියලා. ඒක ක්‍රීඩකයන්ගේ මං ගැන බලන විදිහේ වෙනසක් ඇති වුණා කියලා මට හිතෙනවා මම ක්‍රීඩකයෙක් නිසා. හැබැයි මගේ තීරණ වලට මං අර කලින් කිව්වාගේ මම ප්‍රෙපෙයාර් වෙලා ඒ ගැන දැනුම ලබාගෙන ඒක දැනුම ප්‍රැක්ටිස් කරලා තමයි මං එතනට ආවේ. රංජන් මඩුගල්ල කියන්නේ ICC එකේ ඉන්න සීනියර් මොස්ට් ඔෆිෂියල් කෙනෙක් 1993 ඉඳන් ඔහු ICC එකේ ඉන්නවා. ඔබ ක්‍රීඩා කරන අවධිය ඒ කියන්නේ ඔහුගෙන් ඔබගේ අම්පායරින් දිවියට කොයි වගේ රුකුලක්ද සහයෝගයක්ද ලැබෙන්නේ? ඇත්තටම රංජනය මට ගොඩාක් උදව් කරලා තියෙනවා මුල් අවධියේදී එන්න. දැනටත් මට ප්‍රශ්නයක් ඇතිවෙච්ච ගමන් රංජනයට විශේෂයෙන් රොෂාන් මහනාම දෙන්නට අපි කතා කරනවා. මම කතා කරන පෞද්ගලිකව. මම අගයන පුද්ගලයන් දෙන්නෙක්. ඇත්තටම මහත්මියක් කියලා කිව්වොත් නිවැරදි. ලංකාවේ ක්‍රිකට් වලට රැඳී තිබිය යුතු රැඳී තියාගන්න ඕන පුද්ගලයෙක් කියලා තමයි මම පෞද්ගලිකව දකින්නේ. ක්‍රිකට් ගැන රංජන් මඩුගලට දෙන දැනුම අතිවිශිෂ්ටයි. මම හිතනවා අපේ ලංකාවේ ක්‍රීඩකයෝ හරි අතලොස්සයි, පරණ ක්‍රීඩකයෝ ඒ තලයේ ඉන්නේ, ඒ තත්ත්වයේ ඉන්නේ. ඉතින් ඔව් වැනි ක්‍රීඩකයෙක්, ඒ කියන්නේ ඔව් වැනි පරණ ක්‍රීඩකයෙක් එක්ක දැන් මැච් රෙෆරි කෙනෙක් චීෆ් මැච් රෙෆරි හැටියට මට ඔහු යටතේ වැඩ කරන්න ලැබුවේ. මම හිතනවා මම ලැබුව භාග්‍යයක් කියලා. අපි ශ්‍රී ලාංකිකයෝ හැටියට අපි දෙන්නට එකට වැඩ කරන්න ලැබීම ගොඩාක් සතුටුයි. මම ඉගෙන ගන්න දේ බොහෝයි ඔහුගේ. ඔබට අම්පයරින් පැත්ත ගත්තම රිටයර්ඩ් අම්පයර්ස්ලාගෙන් රෝල් මොඩල් කෙනෙක් කියලා කවුරු කෙනෙක් ඉන්නවද? කාවරදියා ආසාවෙන් බලන අපේ ලංකාවේ පැත්තෙන් බැලුවම මම ගොඩාක් ආස කරන පුද්ගලයෙක් තමයි පීටර් මැනුවල්, මගේ ගුරුවරයා. ඇත්තටම ඉතාමත් හොඳ මහත්මයෙක්, මිනිස්සෙක් කියලා කිව්වොත් වටිනවා. මම ලෝ එක සම්බන්ධව මට මතකයි මම ක්‍රිකට් පටන් ගත්ත කාලේ අපිට අම්පයරින් පටන් ගත්ත කාලේ අපිට ඉංග්‍රීසි දැනුම වැඩිම නැහැ ලෝ එක කොහොමද ලිහිල් කරගන්නේ කියලා. ඒක ලිහිල් කරලා අපේ භාෂාවෙන් දැනගන්න. ඉතින් පීටර් මැනුවල් මහත්තයා අදටත් මගේ ගුරුවරයා ICC එකේ ඉන්නත්. ඉතින් එතුමාගෙන් ලැබෙන සේවය අති විශිෂ්ටයි. එතුමා තමයි
මාව අද මෙතන මම ඉන්නවා නම් එතුමා තමයි මාව එතනට මගේ සිංහලෙන් කියනවා මලකඩ ටික අයින් කරලා මාව හරි පැත්තට යොමු කරේ. දැන් කොහොම සමහර තරඟ තියෙනවා කණ්ඩායම් අතර තම තියුණු මට්ටමින් ක්‍රීඩා කරන අවස්ථාවන් තියෙනවා. සමහර ක්‍රීඩකින් ගැන ඊටමත් තියුණු ඇසකින් බලාගෙන ඉන්නත් ඕනේ. කොහොමද මේ ටයිට් සිටුේෂන්ස් ඔබ කන්ට්‍රෝල් කරන්නේ? මට කලින්ම දැනෙනවා මට ඒක ෆීල් වෙනවා මම ගේම් එකේ ඉන්නවනම් මට ඒක තේරෙනවා මම අනික ඔය එක එක පීරියඩ්ස් එනවා ටෙස්ට් මැච් එක නම් ක්‍රීඩකයෝ දෙබස් ඔවුන්ගේ දෙබස් එහෙට මෙහෙට මාරු වෙන අවස්ථා තියෙනවා විශේෂයෙන්ම පන්දු ඕවරයක් ඉවර වුණාම ක්‍රීඩකයෙක් දවා ගන්න ඕන වුණාම නැත්තම් කණ්ඩායම පෙරලා ගන්න ඕන නම් අනිත් පැත්තකට විශේෂයෙන් නායකයා නැත්තම් ඔහුගේ හොඳ ක්‍රීඩකයා එනකොට ගොඩක් වෙලාවට දෙබස් යන වෙලාවේ මට පෙරහුරුවක් හැටියට මම දන්නේ ඒක තමයි මගේ හැකියාව කියන්නේ මට දැනෙනවා මට ෆීල් වෙනවා ඉතින් ඒ වෙලාවට මම සමහර අවස්ථාවල බොහෝ අවස්ථාවල පොඩ්ඩක් සැරෙන් කතා කරන අවස්ථා තියෙනවා සැර වෙන්න පුළුවන් වෙන අවස්ථාවල සැර වෙන්න වෙනවා සමහර ක්‍රීඩකයෝ ඉන්නවා ඒ ක්‍රීඩකයන්ට හොඳින් කතා කරලා හරියන්නේ නැහැ පොඩ්ඩක් සැරෙන් කතා කරන්න වෙනවා ඉතින් මම මේ දේවල් වලට කිසිම බයක් නැහැ ඒ වෙලාවට ගොඩක් වෙලාවට ICC කලොත් මට රෙස්පෙක්ට් කරන්නේ ඒකයි එහෙමනේ ක්‍රීඩකයෝ මම දැක්කොත් මට අර ඔබතුමා ඔබ කලින් කිව්වා වගේ මම ක්‍රීඩා කරපු කෙනෙක් නිසා මම ඒකට ඉන්වෝල් වෙච්ච ගමන් ඒගොල්ලෝ දන්නවා මම මොන වගේද මැච් එක ඉවරන පස්සේ එන ඒගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති වෙනවා නම් මොන වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේත් කියලා ඒගොල්ලෝ දන්නවා. ඒක නිසා මම විශේෂයෙන් අම්පයර් කරන තරඟවලදී මට කියන්න සතුටුයි ගොඩක් වෙලාට ඒ වගේ ලොකු දේවල් වෙන්නේ නැහැ. වෙන්නේ නැති වෙන ඉදිරියට බලා ගන්න එක තමයි අපේ යුතුයකම. සමහරට ඉදිරියේදී වෙන්න පුළුවන්. එහෙම වුණත් අපි කරන්න පුළුවන් ප්‍රමාණයෙන් ඒ ක්‍රීඩකයන්ව දැනුවත් කරලා ඒ ක්‍රීඩකයන්ව ආරක්ෂා කරලා ගේම් එක අපි ඔක්කොට වඩා ලොකුයි කියන හැඟීම අපි ඒ ක්‍රීඩකයන්ටත් ඒ වෙලෙම ලබා දෙන්න. කොහොමද දැන් කොවිඩ් වසංගතයෙන් පස්සේ ක්‍රිකට් ක්‍රීඩාව කොයි විදිහට වෙනස් වෙයි කියලා ඔබ හිතනවා? මේක තියෙනකන් ගොඩක් වෙලාට ආරක්ෂා සහිතව තමයි අපිට ක්‍රීඩා කරන්න වෙන්නේ. විශේෂයෙන් මම දකිනවා ක්‍රිකට් ක්‍රීඩාව කියන අනිත් ක්‍රීඩාවල් වගේ අර මීටර් 3 සීමාව ඈත් කරලා අපිට ක්‍රීඩා කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි ගොඩක් වාසනාවන්තයි ක්‍රිකට් ක්‍රීඩාව අපිට නියැලෙන්න පුළුවන් කොවිඩ් එකත් එක්ක. හැබැයි ඒකට ආරක්ෂා සහිතව තමයි ක්‍රීඩාව යෙදෙන්න ඕන. මට හිතනවා ඉදිරියේදී ආරක්ෂා සහිත පියවර අපේ ICC එකේ ඔෆිස් එකෙන් අරන් තියෙනවා. මම හිතන්නේ ඒ ක්‍රියාපටිපාටියත් එක්ක අපිට ඉස්සරහට ක්‍රිකට් ක්‍රීඩාව ගෙනියන්න පුළුවන් කියලා කොවිඩ් එකත් එක්ක. ඔබට කුමාර් නිතරම ලෝකේ සෑම ක්‍රිකට් ක්‍රීඩාංගණයකටම යෑමට ඉඩ අවස්ථා තියෙනවා. මේ ක්‍රිකට් ක්‍රීඩාංගණ වලින් ඔබට මොනවාර එකක් නැත්නම් දෙකක් ක්‍රීඩාංගණ තියෙනවද ඔබ ඉතාමත් කැමැතිම ඔෆිෂියල් කරන්න? දෙකක් නෙමෙයි මම පොඩ්ඩක් වටෙන් කිව්වොත් මම ඕන කෙනෙක් ආසයි හෝම් ඔෆ් ක්‍රිකට් ලෝඩ්ස් වල අම්පයර් කරන්න. ඒක අති විශිෂ්ටයි. මම ලෝඩ්ස් වල තරඟ 6ක් අම්පයර් කරලා තියෙනවා. ටෙස්ට් තරඟ. ඒ වගේම මම ආසයි මෙල්බන් වල MCG එක හරි ලස්සන තැනක් වෙනස්. ඊට පස්සේ කේප් ටවුන් එකෙත් නිව්ලන්ඩ්ස් කියන ග්‍රවුන්ඩ් එකත් ලස්සනයි. ඒ ග්‍රවුන්ඩ් තුනේ එකින් එකට විවිධත්වයක් තියෙනවා. හැබැයි අපි ක්‍රිකට් ග්‍රවුන්ඩ් හැටියට බලවම ලෝකේ මම දකින්නේ හොඳම ග්‍රවුන්ඩ් තුනක් කියන්න කියලා කිව්වොත් එකකට එකක් වෙනස්. මොකද්ද හොඳ කියන එක මට කියන්න එකපාරට අමාරුයි. හැබැයි ලෝඩ්ස් කියන එක තමයි ඉතින් අපි හැමෝටම වටින්නේ මොකද හෝම් ඔෆ් ක්‍රිකට්. හැබැයි ওই ග්‍රවුන්ඩ් තුන මම කලින් කිව්වා වගේ ලෝඩ්ස්, මෙල්බන් MCG, නිව්ලන්ඩ්ස්, කේප් ටවුන් ඒ ග්‍රවුන්ඩ් තුන අති විශිෂ්ටයි විශේෂයෙන්ම විනිශ්චයකාරයෙකුට කරන්න වැඩ කටයුතු කරන්න. කුඩා දරුවෙක් ඇටියට නාලන්ද විද්‍යාලයෙන් ක්‍රීඩාව ආරම්භ කරපු ඔබ ක්‍රිකට් ක්‍රීඩාවේ යන්න පුළුවන් ඊළම තත්ත්වයට ගිහිලා තිනවා. ආපසු ඇරලා බලද්දි කොහොම අපිට මොනවද හිතෙන්නේ? ඇත්තටම නාලන්දාවෙන් තමයි මම එළියට ආවේ. ඒක තමයි මගේ අඩිතාලම ෆවුන්ඩේෂන් එක. ඉතින් නාලන්දාවෙන් මට එන්න ඒ ආපු ගමන අද මම නැවතිලා ඉන්නවා යම්කිසි තලයක. ඉතින් ඒ තලයට එන්න මට බ්ලූම්ෆීල්ඩ් ක්‍රීඩා සමාජයත් ඉවහල් වුණා. මම ගොඩක් කියන්න සතුටුයි. මම ඉස්කෝලේටයි ක්‍රීඩා කරේ, එක ක්ලබ් එකටයි ක්‍රීඩා කරේ. මගේ මුළු ජීවිතේදීම මම වෙන තැන්වල ක්‍රීඩා කළා නෑ. ඉතින් නාලන්දේ බ්ලූම්ෆීල්ඩ් එකයි කියන්නේ මගේ අම්මයි තාත්තයි වගේ ක්‍රිකට් ක්‍රීඩාවේ. ඉතින් අදටත් මම ඒ ආයතන දෙන්නට මම ගොඩක් ආදරේ තැන් දෙකට. ඉතින් ගොඩක් සතුටුයි. තරුණ විනිසුරුවන්ට ඔබ ප්‍රවීණයෙක් හැටියට දැන් දෙන අවවාදය? ඇත්තටම කියන්න තියෙන්නේ අධිෂ්ඨානයෙන් විනිශ්චයකාරවරයෙක් හැටියට අධිෂ්ඨානය කියන එක තියෙන්න ඕන. ඒ වගේම කවදාවත් හොඳක් අහන්න වෙන්නේ නැති ජොබ් එකක්. ඒක ඉගෙන ගන්න ඕන අපි. අපි වැරද්දක් කරොත් තමයි දෙපාරක් highlights වලට දෙපාරක් පෙන්නන්නේ. හොඳ decisions ටෙස්ට් මැච් එකක් ගත්තොත් decisions 50ක් විතර දෙනවා හොඳ ඒවා. decisions එකක් දෙකක් වරදිනවා. සමහරට එකකින් game එක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔය game එක වෙනස් වෙන්න පුළුවන් decision එක තමයි හැමදාම highlight එකේ දවස් 5ම පෙන්නන්නේ. ඒකට තමයි ලෑස්ති වෙන්න ඕන.
විශේෂයෙන්ම අන්නේ හැඟීම Tamanටගේ හිතේ තියෙනවා නම් Tamanට ඒක හැඟීමත් එක්ක ඒක ෆේස් කරන්න පුළුවන් වෙනවා. Tamanට ඒකට මුහුණ දෙන්න හැකියාව තියෙනවා. අන්න ඒකට හැකියාව තියෙනවා නම් ඔහුට ඉදිරි ගමනේ ලොකු ගමනක් යන්න පුළුවන්. අප අද සිටින්නේ රජ සමුද්‍ර හෝටලේ කොළඹ. අප එම හෝටලයට සහ ඒ කාර්ය මණ්ඩලයට ස්තුතිවන්ත වෙනවා අපිට මේ අවස්ථාව ලබා දීමට සම්බන්ධයෙන්. ඒ වගේම කුමාර ධර්මසේන ඔබටත් බෙහෙන්ම ස්තුතිවන්ත වෙනවා The Legends වැඩසටහනට සහභාගී වුණාට. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. Thanks. ඇත්තටම සුපර් ප්‍රොවින්ෂල් එක ඉවරුණට පස්සේ තමයි මේ 19 ඉන්දියා ටුවර් එක පටන් ගත්තේ. අරක ලැබිච්ච අත්දැකීමත් එක්ක ඒකේ මැචස් බැලුවා. ඒ මැචස් එක ඒ වලින් ගත්ත එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මම මේ ඉන්දියා සංචාරයේ සෙල්ලම් කරේ. මුලින්ම මම ගියේ ඒෂියා කප් එක. ඒකේ සෙල්ලම් කරන්න හම්බුනේ එක මැච් එකයි. පාකිස්තාන් ඩෙලිවර් ඒකේ ෆේල්. ඊට පස්සේ ඉන්දියා සංචාරයේ චැලෙන්ජ් ට්‍රොෆි එක. ඒකේ ෆයිනල් එකේ 45ක් ගැව්වා. ඊට පස්සේ ඒකෙන් තමයි වර්ල්ඩ් කප් එකට සිලෙක්ට් වුනේ. ඒකේ ගිහිල්ලා මුල් මැචස් තුන සෙල්ලම් කරන්න හම්බුණා. ඊට පස්සේ මං හිතාගත්තා මට හම්බෙන ඔපචුනිටි එකේ මම උපරිම ප්‍රයෝජන ගන්නවා කියලා. ඊට පස්සේ ප්ලේට් මැචස් වලදී හම්බුණ පළවෙනි මැච් එක කෙන්යාවත් එක්ක ඒකේ 62ක් ලබා ගත්තා. ඊට පස්සේ දෙවනි මැච් එකේ සිම්බාබ්වෙත් එක්ක තිබ්බේ. ඒක අවශ්‍යම ජයග්‍රහණය කරන්න ඕන මැච් එක ප්ලේට් චැම්පියන් එකේ ෆයිනල් එකට යන්න. ඒකේ 109ක් ලබා ගන්නවලු. මම ක්‍රිකට් ආරම්භ කරේ 6 වසරේදී. මොරටු විද්‍යාලයෙන් තමයි ක්‍රිකට් ආරම්භ කරේ. ඉස්කෝලේ ක්‍රීඩා කරේ. මම සෙල්ලම් ගන්නේ මුලින්ම ගෙවල් පැත්තේ සෙල්ලම් කර හිටියේ. සොෆ්ට්බෝල් ක්‍රීඩා කරේ. ඊට පස්සේ අපේ මගේ අම්මා තාත්තා කිව්වා මේ පාසලේ ක්‍රිකට් ක්‍රීඩා කරන්න කියලා. ඊට පස්සේ 6 වසරෙන් තමයි මම ක්‍රිකට් ආරම්භ කරේ. ඇත්තටම ලොකු සපෝට් එකක් තිබ්බ ඉස්කෝලෙන් මේ තැනට එන්න. කෝචින් ස්ටාෆ් එක ඉස්කෝලේ ප්‍රසන්න සර් එයා ගොඩක් කැපවීමකින් පුහුණුවීම් කරනවා. එයාගේ ලැබිච්ච අත්දැකීම හැම එක්කෙනාටම දීලා ඒක ඒ එක්ස්පීරියන්ස් එක අරගෙන තමයි මම මේ තැනට ආවේ. පැට්‍රිස් වලදී දෙකම බැලන්ස් කරගන්නේ බැටිං කරලේ වුණාම ප්‍රැක්ටිස් සෙෂන් වලදී බැටිං කරද්දී මැච් සිටුේෂන් බැට් කරනවා. ඒ වගේම විකට් කීපින් කරද්දී මැච් සිටුේෂන් එක හැන්ඩල් කරන විදිහට විකට් කීපින් ඩ්‍රිල්ස් කරනවා. බැටිං ඉවර වුණාට පස්සේ මම කරන්නේ විකට් කීපින් ඩ්‍රිල්ස් කරන එක තමයි. ඒ සීසන් එක ගැන කතා කරොත් මම මගේ දෙවනි අවුරුද්දේ under 19 පළවෙනි මම අවුරුදු දෙකක් සෙල්ලම් කරන්න නැතුව ටීම් එකේ හිටියා. ඒ අවුරුදු දෙකේ ඉඳලා ඒ අවුරුදු දෙකේ ලැබිච්ච එක්ස්පීරියන්ස් එකත් එක්ක ලොකු අයියලා සෙල්ලම් කරන විදිය බලාගෙන ඒගොල්ලෝ සෙල්ලම් කරන විදියට ඒගොල්ලෝගේ තියෙන ඒ සෙල්ලම් කරන එක්ස්පීරියන්ස් එකත් අරගෙන තමයි මම ඒ අවුරුද්දේ හොඳට සෙල්ලම් කරේ. ලකුණු 10 ලබා ගන්න පුහුණු කරන සර් ගොඩක් උපදෙස් දුන්නා. ඒ උපදෙස් අනුව ක්‍රීඩා කරපු හින්දා තමයි මම හිතන්නේ මට ලකුණු 10 ලබා ගන්න පුළුවන් වුණේ. කුමාර සංගක් ඉන්ස්ට්‍රක්ටර්. ක්‍රිකට් කියන්නේ මහතුරුන් ක්‍රීඩාවක්. හොඳට එන්ජොයි කරන්න පුළුවන්. ක්‍රිකට් වලින් ගොඩක් දේවල්
ලබා ගන්න පුළුවන්. ෆුට්බෝල් රොනාල්ඩෝ, රියල් මැඩ්රිඩ්, නූඩල්ස්, ධෝනි, නෝනිත් ෆර්නැන්ඩෝ, සිම්බාබ්වෙට එරෙහිව 109 මෙල්බන්, ටින්ටි, සයන්ස්, ගෙදර, මොහිත් ජග්‍රා, ඉන්දියාව, නියපොතු කණයි, ටෙලිනාට්‍ය බලන්න, සිංගල්, නිකුන් මාලිංග, නෝනිත් ෆර්නැන්ඩෝ, LBW, පුල්ලෙන්, ටීෂර්, දිග කලිස, බල්ලා, බැටින් වලින් වැඩිම ලකුණු, පොල් සම්බෝල, රසල් ආනන්ද, කුමාර ධර්මසේන, කෙතරම්, ගෙදර කට්ටිය. මං හිතන්නේ මේ under 19 හම්බෙන හැම ඔපචුනිටි එකෙම හොඳට කරලා perform කරලා ඊට පස්සේ club level එකේ හොඳට perform කරලා එතනින් උඩට ගියාම උඩ level එකේ හොඳට perform කරලා මේ ශ්‍රී ලංකා කණ්ඩායම නීතිය ගන්න. අයිබෝන් මංජි සුපර් ක්‍රීම් ක්‍රැක ගෙන තවත් ලෙජන්ඩ්ස් වැඩසටහනකින් අද අප අමුවන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ඉතිහාසයේ සාර්ථකම වේග පන්දු යවන්න. ඔව් නමින් චමින්ද වාස්. අයිබෝන් චමින්ද. අයිබෝන්. චමින්ද අප මේ ඔබ සමග පිළිසඳරේ යෙදෙන්නේ ලෝක කුසලානය තියෙන අවස්ථාවක මම හිතන්නේ එංගලන්තේ ක්‍රීඩා කරන ගැන කතා කරොත් එම ඔබ තරම් වැඩි අත්දැකීමක් තියෙන තවත් පුද්ගලයෙක් නැහැ. ඔබ එංගලන්තේ ප්‍රාන්ත 4කටම ක්‍රීඩා කරලා තියෙනවා. මෙවර ලෝක කුසලානයේදී ඔබ කොහොමද දකින්නේ මොන කණ්ඩායමද ඉදිරියෙන් සිටින්නේ මොන කණ්ඩායමද වැඩි වාසියක් තියෙන්නේ තරඟවලදී ජයග්‍රහණය කරන්න කියලා හිතන්නේ මම හිතන්නේ කණ්ඩායම් දිහා බැලුවම හැම කණ්ඩායම්ම එක වගේ දක්ෂතා අතර ඉන්නවා මම හිතන්නේ පෞද්ගලික කාලයේ ගත්තොත් ඕස්ට්‍රේලියාව එංගලන්තය ඊටමත් සීග්‍රේන් ලෝක කුසලානය ළඟා වෙද්දී ඔවුන්ගේ තරඟකාරීත්වය ඒ වගේම ක්‍රීඩකයන්ගේ තිබුණ තරඟ රටාව මම හිතන්නේ ඔවුන්ගේ සැලසුම් මේ හැම දෙයක්ම වෙනස් වුණා. ඉතින් මම හිතන්නේ ගොඩක් වෙලාවට මම දකින විදියට මේ පාර ලෝක කුසලානය ඕස්ට්‍රේලියාව, නව සීලන්තය, වෙස්ට් ඉන්ඩීස්, පාකිස්තානය කියන රටවල් හතර ඉදිරියෙන් ඉන්න පුළුවන් කියලා ඔවුන්ගේ ක්‍රීඩා කරන විලාසය අනුව දැක්කම. ඔබ මේ කියන්නේ මේ කණ්ඩායම් වේගපන්දු යවන්නන් බහුලව භාවිත කරන නිසාද ඔබ මේ දේ කියන්නේ? මම හිතන්නේ උන්ට උන්ගේ කණ්ඩායම දිහා බැලුවොත් කණ්ඩායමට අවශ්‍ය කරන සාධක ඔක්කොම තියෙනවා. මම හිතන්නේ පන්දුර පාර දීමේ පිටිකරුවෝ ඉන්නවා. ඒ වගේම පන්දු යවන, ඒ වගේම විශේෂ පන්දු යවන්නු, ඒ වගේම දෙකම කරන්න පුළුවන් අපි කියන ඕල් රවුන්ඩර් කියලා. ඒ කාර්ය කරන්න පුළුවන් ක්‍රීඩකයෝ රැසක් මේ කණ්ඩායම් හතරේ ඉන්නවා. ඉතින් අපි දැක්ක අන්තිම කාලේ බටහිරින්දි කොදෙව් කොහමද ක්‍රීඩා කරන විලාසය. ඉතින් මේවා සාපේක්ෂව ගත්තාම මම හිතන්නේ ඔවුන් තමයි මා දකින්න විදියට ඉදිරියෙන් ඉන්න කණ්ඩායම් හතර. ඔබ මොකද්ද හිතන්නේ වාසි මේ මෙච්චර ප්‍රාන්ත ඔබ ගැන විශ්වාසය තබන්න මං කියවගේ ප්‍රාන්ත කණ්ඩායම් හතරක්ම ඔබ තෝරනවා නොතැම්පන් කණ්ඩායම් සමග ඔබ අවුරුදු 3ක් ක්‍රීඩා කරනවා මොකද්ද ඔබගේ තිබුණු සුවිශේෂතාවය උන් දැක්කේ මෙතරම් දුරට සහභාගී කරගන්න ඔබ? මම හිතන්නේ මගේ පන්දු යැවීමේ විලාසය මම හිතන්නේ පන්දු දෝලනය කිරීම ඒ වගේම පන්දු පතිත කරන ස්ථාන ඒ වගේම එක එල්ලයකට පන්දු යැවීම විශේෂයෙන්ම කිව්වොත් කඩළු අතර හිටපු නිසා මම හිතන්නේ මම ගහපු ප්‍රාන්ත හතරම මම හිතන්නේ පන්දු යවන්න උචිතයි. මොකද ඔවුන්ගේ කාලය පටන් ගන්න ක්‍රිකට් කාලය පටන් ගන්න ඔවුන්ගේ වින්ටර් එක ඉවරලා පටන් ගන්න. ඉතින් ඒ කාලේ කොහොමත් සීතලයි වේග පන්දු යන උචිත තනතිරි තියෙන. ඉතින් මම හිතන්නේ ඒකින්ද වෙන්න ඇති මාව තෝරාගත්තේ. මම ඉතින් හිතනවා මම දකින්න දේ තමයි මම හිතන්නේ හම්බෙච්ච හැම අවස්ථාවකම සාර්ථකව මම ප්‍රාන්තවලට ක්‍රීඩා කරලා තියෙනවා. ඔබ සාර්ථකව ක්‍රීඩා කරනවට අමතරව පන්දු යවන්නෙක් වශයෙන් ඔබට ඉගෙන ගන්න දෙයක් තිබුණාද ඒ කාලය තුලදී? ගොඩක් දේවල් ඉගෙන ගන්න තිබුණා. මොකද එහි මම හිතන්නේ ප්‍රාන්ත කණ්ඩායමට එකතු වෙනවා කියන්නේ ඔය ක්‍රීඩකයා යන්නේ වෘත්තිමය ක්‍රීඩකෙක් හැටියට. එතකොට ඒ කණ්ඩායම බලාපොරොත්තු වෙනවා තමන්ගෙන් 100%
පන්දුවෙන් විතරක් නෙමෙයි පන්දුර පහර දීම, පන්දු රැකීම හැම අතින්ම. ඉතින් වැඩියෙන්ම කරන්න තියෙන්නේ පන්දුර යවන්නේ හැටියට පන්දු යවන එක. ඉතින් මම ඉගෙනගත්ත දෙයක් තමයි ඕවර් 90ක් ක්‍රීඩා කරද්දී ඒ ඕවර් 90න් අඩු ගානේ ඕවර් 30ක් 35ක් දවසකට දාන්න ඕනේ. ඉතින් ඒකට තමයි උන් අපේ උපයෝගී කරන්නේ. ඉතින් වේග පන්දු යවන්නේ හැටියට මම හිතන්නේ මම ඉගෙනගත්ත දෙයක් තමයි දවසකට ඕවර් 35ක් මම කිව්වා වගේ 30ක් 35ක් 40ක් දාන්නේ කොහොමද කියන්නේ. ඒ වගේම ඒක කරන්න තමාගේ තියෙන ෆිට්නස් ලෙවල් එක ඒ ෆිට්නස් ලෙවල් එක ඉම්ප්‍රූව් කරගෙන තරඟ 4 day තරඟ තියෙනවා 16ක්. එතකොට එක් දින තරඟ තියෙනවා 12ක්. ඒ වගේම T20 තරඟ තියෙනවා තවත් 12ක්. ඔය ටික ක්‍රීඩා කරනවා කියන්නේ මාස 6ක් ඇතුළතදී තමන්ගේ තියෙන ෆිට්නස් ලෙවල් උපරිම තියෙන්න ඕනේ ඒ ක්‍රීඩාව තරඟ ඔක්කොම ක්‍රීඩා කරන්න. ඉතින් ඒක තමයි මම හිතන්නේ මම දැකපු ලොකුම දේ. මොකද ක්‍රීඩා කරන පුහුණුම් කටයුතු කරනවට වඩා ක්‍රීඩා කිරීම කියන්නේ දවස් 7ක් ගත්තොත් දවස් 6ක් තරඟ ක්‍රීඩා කරනවා. අරවින්ද සිල්වත් ප්‍රාන්ත තරඟ ක්‍රීඩා කරලා තියෙනවා. ඔව් කියපු දෙයක් තමයි පිටිකරුවන්ට වඩා පන්දු යවන්නන්ට ප්‍රාන්ත තරඟවල ක්‍රීඩා කිරීම අමාරුයි කියලා. මේ දේ ඔබ කොහොමද දකින්නේ? ඔව් විශේෂයෙන්ම මම හිතන්නේ විවේකයක් නෑ. මම ඉස්සෙල්ලා කිව්වා වගේ වැඩියෙන් බෝල් කරන්න තියෙනවා. 4 day එකක් ගැහුවන් පස්සේ ඊළඟ දවසේ ආයෙත් එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. තව එක් දින තරඟයක් ක්‍රීඩා කරනවා. then ඊට පස්සේ අපි ආයෙත් තව කොයි හරි ප්‍රාන්තයකට travel කරනවා. ආයෙත් ඊළඟ දවසේ ගහනවා. ඉතින් ක්‍රීඩා කරන එක ගොඩක් වෙලාට කරන්නේ ක්‍රීඩා කරන ගමන්ම travel කරන එකම තමයි කරන්නේ. ඉතින් මම හිතන්නේ වේග පන්දු යවන්නෙක් වුණාම ඉන්ජරිස් එන්න පුළුවන් ප්‍රමාණය වැඩි වෙනවා එම ක්‍රීඩා කරද්දී. නමුත් අර මං කිව්වා වගේ වේග පන්දුවේ තියෙන සුදුසුකම තමයි ඒවට මූණ දීලා ඉන්ජරිස් නැතුව ක්‍රීඩා කිරීම. හැබැයි ගොඩක් වෙලාට ෆාස්ට් බෝලර් කෙනෙක් ගත්තම 100% ෆිට්නස් තියාගෙන ගහන්න බෑ. ෆිට් වෙලා ගහන්න බෑ. මොකක් හරි පොඩි නිගල් එකක් එන්න පුළුවන්. දනිස්සේ අමාරුවක් හරි, ඇන්කල් එකේ අමාරුවක් හරි, උරහිසේ. හැබැයි ඕවා තියාගෙන කාගෙන ගහන්න ඕනේ. මොකද තමන් ක්‍රීඩා කරන ප්‍රාන්තයට හෝ තමන්ගේ රටට හෝ තමන්ගේ ක්ලබ් එකට 100%ක් දෙන්න ඕනේ. මේ මෙවර ලෝක කුසලානේදී ශ්‍රී ලංකාව ගොඩක් ක්‍රීඩා කරන්නේ උතුරු එංගලන්තේ. අපි ගත්තොත් ඩරම් එහෙම නැත්නම් මැන්චෙස්ටර්, හෙඩින්ග්ලි වැනි ක්‍රීඩාංගණවල මෙවැනි තැන්වල ක්‍රීඩා කරද්දී විශේෂයෙන්ම අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මොන වගේ දේවල්ද? මම දැන් මේ අවුරුද්දේ ප්‍රාන්ත ක්‍රීඩා ක්‍රිකට් ගත්තම මේ පාර සමයක ගොඩක් පන්දුර පහර දීමට සාර්ථක තනදිලි තිබුණේ. අපි දැක්කා වේල්ස් වල ලකුණු 750 ගහපු කණ්ඩායම් නෝර්තැම්ප්ටන්ෂයර් එක ගැහුවා ග්ලැමෝගන්. එතනේ ටීම් දෙක ගැහුවා කොහොමත් 1200 ගාණක් ලකුණු. මම හිතන්නේ මේ සමයක යාලා කියන්නේ ගොඩක් හොඳයි කියලා පිටිකරොන්ට යෝග්‍යයි කියලා. නමුත් මේ එංගලන්තේ සමයක වෙනස් වෙනවා. කාලෙන් කාලට වෙනස් වෙනවා. ඉතින් අපි දන්න දෙයක් තමයි වර්ල්ඩ් කප් එක තියෙන්නේ ජූනි මාසේ. ජූලි වෙද්දී තනතිරි ගොඩක් හොඳ වෙනවා. පන්දු යවන්නන්ට ඒ කියන්නේ පන්දු මේ දඟ පන්දු යවන්නන්ට උචිත වේ කියලා. නමුත් ගොඩක් වෙලාවට කාලගුණයත් එක්ක තනතිලි වෙනස් වෙන්න පුළුවන්. විශේෂයෙන් දරම් වගේ තනතිරු ඒ වගේම ඒ කාලගුණයත් එක්ක වෙනස් වුණොත් මම හිතන්නේ වේග පන්දු යවන්නට ගොඩක් උචිතයි. ඒ වගේම තමයි වේල්ස් ක්‍රීඩාංගණයේ කාලගුණය අතර තමයි තරගයේ තියෙන්නේ. වාසි මම කැමති ඔබගේ ටෙස්ට් දිවිය ගැන යමක් කතා කරන්නට. ඔබ ටෙස්ට් වරම් ලැබුවේ 1994 වර්ෂයේ පාකිස්තාන් කණ්ඩායමත් සමග. ඒ තරගයේම ටෙස්ට් වරම් ලැබනවා තවත් ක්‍රීඩකින් දෙදෙනෙක් රවින්ද්‍ර පුෂ්පකුමාර සහ සංජීව රණතුංග. මංගල තරගයේ රවින්ද්‍ර පුෂ්පකුමාර කඩලු 4ක් ලබා ගන්නවා. චමින්ද වාසක කඩලුවක්වත් ලබා ගන්න නැහැ. නමුත් ඔබගේ ක්‍රීඩා දිවිය අවසන් කරනකොට ටෙස්ට් කඩලු 300කට වඩා ලබා ගන්නවා. පුෂ්පට එච්චර ඈත යන්න හම්බ වෙන්නේ නැහැ. මොකද්ද ඔබ පුෂ්පට වඩා හරියට කරපු දේ සාර්ථක පන්දු යවන්නෙක් වෙන්න? මම හිතන්නේ ඒ තරගයේදී මම කඩුල්ලක් ලබා ගත්තා. හැබැයි ඒක නිපන්දුවක්. මම හිතන්නේ මම දැකපු දේ තමයි මගේ සාර්ථකත්වයට
චමින්ද වාස් කියන පුද්ගලයාව ඒ සාර්ථකත්වයට ගෙනියන්න චමින්ද වාස්ම තමයි ඒකට උදව් වුණේ. මොකද හැම වෙලාවෙම මගේ කැපවීම 100%ක් තිබුණා. මම කරන හැම දෙයක්ම 100%. මගේ හැම වෙලාවෙම බැලුවේ යෝග්‍ය ශාරීරික යෝග්‍යතා 100%ක් තියන්න. ඉතින් ඒකින්ද තමයි මම හිතන්නේ මට සාර්ථකව අවුරුදු 20ක් ක්‍රීඩා කරන්න උනොත් මගේ ටෙස්ට් ජීවිතේ. ඒ වගේම ක්‍රීඩකෙක් වුණාම Tamanට තියෙන්න ඕනේ ගෝල්ස් තියෙන්න ඕනේ. කොහමද කඩලු 20ක් ගන්න කොහමද 25 ඊට පස්සේ අපි 50කට නිකන් ක්‍රීඩා කරනවට වඩා අපිට අරමුණක් තියෙනවා නම් ඒ අරමුණ කරා යන්න ඕන නම් අපිට සැලැස්මක් තිබිය යුතුයි. ඉතින් මම හිතන්නේ මේ සැලැස්ම අරමුණ මට තිබුණා මම ටෙස්ට් ක්‍රීඩා කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා. ඔබයි පුෂ්පයි දෙන්නම MRF Pace Academy එකට සහභාගී වුණා. ඒ තිබුණු පූර්ණ සතිවාරවලට ඩෙනිස් ලිලි පවසපු දෙයක් තමයි අනාගතයේ ඉන්න නැගිය නොදොම පන්දේ වන තමයි පුෂ්ප කුමාර කියලා. ඔබට ඒ තරම් අවධානයක් ලබා දුන්නේ නැහැ. ඔබ හිතුවද මේ දවස්වල නැත්නම් දැන් ඇරලා බලද්දී ඔබ හිතනවද පුෂ්ප ඔබට වඩා ටැලන්ට් එකක් අතින් ඉදිරියට හිටියයි කියලා? 100%ක් මම හිතන්නේ අද ලංකාවේ වේග පන්දුවෙන් ගත්තොත් පුෂ්ප කුමාර මම හිතන්නේ ලංකාවේ හිටපු දක්ෂතම පන්දුවවන්නෙක්. මොකද MRF එකේ ඩෙනිස් ලිලිත් එක්ක පූර්ණිම් කටයුතු කරද්දී ඔහුට ඩෙනිස් ලිලි කියන හැම පන්දුවක්ම යවලා පෙන්වන්න පුළුවන්. ඉතින් හැකියාව කියන්නේ ඒක උපරිම තිබුණා. නමුත් මම ගොඩක් වෙලාවට කළේ මට හැකියාවට වඩා මට උනන්දුව තිබුණා. මගේ මහන්සිය. මම හැම වෙලාවෙම ඩෙනිස් ලිලි ගාවට ගිහිල්ලා කතා කරලා හැම දෙයක්ම ඉගෙන ගන්නවා. නමුත් එක අවස්ථාවකදී අපි බෝල් කරලා පන්දු යවලා ඉවරනම් පස්සේ අපි කම්පියුටර් එකට දාලා ඇනලයිස් කරන බලනවා කොහමද අපේ පන්දු යවන ඉරියව් කොහමද කියලා. ඉතින් ඒ පන්දු යවන ඉරියව් දැකලා එකපාරට මට ඩෙනිස් ලිලි කිව්වා මාව දැකපු හැටිම කිව්වා මට වැඩි කල් ලංකාවට ගහන්න බෑ කියලා. කියලා මට මේව කළා. නමුත් එදා ඒ මට ඇතිවෙච්ච දුක මං හිතුවා මම ඒක චැලෙන්ජ් එකක් හැටියට ගත්තා. ඩෙනිස් ලිලිත් එක්ක. ඩෙනිස් ලිලි කියපු එක මං වැරදි කියලා පෙන්වන්න තමයි මට ඕන වෙලා තිබුණේ. එදා ඉඳලා මං හිතුවා මං මහන්සි වෙනවා, මං කැප වෙනවා. හැබැයි හැකියාවට වඩා මහන්සිය කැපවීමයි තියෙනවනම් ගොඩක් දුර යන්න පුළුවන් කියන එක. එයින් චමින්ද ප්‍රකාශ වෙන්නේ ටැලන්ට් එක තිබුණාට මදි. තමන් කැප වෙලා මහන්සි වෙලා වැඩ කරන්න ඕනේ කියන දේද? ඔව් මම හිතන්නේ ටැලන්ට් එක වගේම ටැලන්ට් එක තිබුණාට වගේම හැකියාව ඒ කියන්නේ දක්ෂතාවයට වඩා මහන්සිය අර කැපවීම තියෙන්න ඕනේ. තමන්ට යම් දෙයක් ලබා ගන්න. ඉතින් අර උපතින් ලැබෙන සහජ හැකියාව ඒ ටැලන්ට් එක උපතින්ම යන්න පුළුවන්. නමුත් ඊට වඩා ඒක ප්‍රගුණ කරගන්න හැකියාවයි මහන්සියයි පළ නෙලාගත්තොත් මම හිතන්නේ තමන්ට අවශ්‍ය කරන තමන්ට ඕන දේවල් ලබා ගන්න පුළුවන්. ඉන්න අලතුර ඔබට ඩෙනිස් ලිලි මුණ ගැසුනේ නැද්ද? මට වතාවල් 3 පාරක් හම්බුණා. ටෙස්ට් තරඟ 30ක් ක්‍රීඩා කරද්දී මම එතකොට ගිහිල්ලා කිව්වා සර් මම බොහොම හොඳයි. ඔම ක්‍රීඩා කරගෙන යන්න කියලා. ඊපස්සේ ටෙස්ට් තරඟ 60ක් ක්‍රීඩා කළාමත් මට හම්බුණා. පිට තට්ටුවක් දාලා කිව්වා ගොඩක් හොඳයි. අගේ කරන්න ඕනේ. ටෙස්ට් මැච් 100ක් ගැව්වමත් මං ගිහිල්ලා හම්බුණා. එල්ල මම බදාගෙන කිව්වා ඔයාගේ මහන්සිය, ඔයාගේ කැපවීම මට ඒක ලැබුණා. ඔයා ඇවිල්ලා එක්සෙප්ෂනල් ප්ලේ කෙනෙක්. මොකද සර් මට මේක මම ඒක එදා සර්ගෙන් ගත්තේ චැලෙන්ජ් එකක් හැටියට තරහවකට නෙමෙයි. මට ඕන වුණේ හැකියාවයි මහන්සියයි කැපවීමයි මේ තුනම එකතු කරගෙන ලොකු ගමනක් යන්න පුළුවන් කියන එක. ඉතින් මම ඒක කළා. ඉතින් මම ගොඩක් සන්තෝෂ වෙනවා මට ලැබිච්ච දේවල් වලින්. මම ගොඩක් දේවල් ගත්තා. ඒවත් එකතු කරලා තමයි මගේ ක්‍රීඩා ජීවිතේ මෙච්චර දුරක් ආවේ. දැන් අවුරුදු 47ක් වෙන එක්දින ක්‍රීඩා ඉතිහාසය අපි දන්නවා හොඳම පන්දුවෙන් වාර්තා කරලා තියෙන්නේ ඔබ කියලා. ඔබ 2001 වර්ෂයේ කඩලු 8ක් ලබා ගන්නවා ලකුණු 19කට. ඔබට ඒ තරඟේදී තවත් පන්දු වාර දෙකක් යවන්න තිබුණා. සමහරක් කල නායකයා ඔබ නැමැත්තුවේ නැත්තම් කඩලු 10ම ලබා ගන්න තිබුණා නේද?
ඔව් මම හිතන්නේ මම ඕවර් 8ක් දාලා හිටියේ. විශේෂයෙන්ම මම හිතන්නේ අපි මං කඩලු 10ක් ගන්නවට වඩා අපි බැලුවේ කණ්ඩායම ඉක්මනින් දවා ගැනීම. මට තව ඕවර් දෙකක් ඉතුරු වෙලා තිබුණා. නමුත් මුර්ලි අනිත් පැත්තෙන් ඇවිල්ලා දාපු පළවෙනි බෝල දෙකේම කඩලු දෙකක් ගත්තා. ඒක වෙනස් වෙන්න තිබුණා. මම ඕවර් මේ පැත්තෙන් ඕවර් එක දැම්මොත් විකට් 10ම ගන්න තිබුණා. නමුත් මම හිතන්නේ විකට් 10ට වඩා අපි තරගය ජයග්‍රහණය කිරීමත් ඒ වගේම අඩු සංඛ්‍යාවකට දවා ගැනීමත් මම හිතන්නේ ඒක තමයි මම දකින විශේෂත්වය. මුරලිත් එක්ක අවුරුදු 15කට වැඩිය ක්‍රීඩා කරලා තිනවා. දෙන්න අතරේ බයින් බස් වෙලා නැද්ද? ගොඩක් වෙලාට බයින් බස් වෙලා නැහැ. මගේ ළඟමයි ඉන්නේ ඇවිල්ලා. විශේෂයෙන්ම ඉන්දියා තරඟ ක්‍රීඩා කරද්දී ඒ වගේම වෙස්ට් ඉන්ඩීස් වගේ මොකද ඒ රටවල ක්‍රීඩකයන් ගත්තොත් තමයි හිතන්නේ ඉන්දියාවේ සචින් ටෙන්ඩුල්කර් සේවාග ගත්තොත් ළඟට ඇවිල්ලා කන එකමයි කරන්නේ. කියන්නෙම අවුට් කරන්න මොකද මුරලි කියන පුද්ගලයාට බෝඩ් එකේ ලකුණු 300ක් තිබුණත් මදි. ඔව් හැම වෙලාවෙම කියන්නේ සචින්න අවුට් කරලා දෙන්න, සේවාග අවුට් කරලා දෙන්න කියලා. ඉතින් මම වේග පන්දුවේ යවන්නේ කැටට මගේ පළවෙනි කාර්යය තමයි පළවෙනි පන්දුව යවන එක. ඉතින් ගොඩක් අවස්ථාවලදී මම සචින්න සේවාග අවුට් කරලා තියෙනවා. ඉතින් මම හිතන්නේ ගොඩක් සන්තෝෂ වෙනවා. ඉතින් ඌට බෝල් කරන්න තියෙන පීඩනය අඩු වෙනවා මුලින් කඩලු ගත්තම. ඉතින් ඒක තමයි ඌ හැම වෙලාවෙම ළඟටම ඇවිල්ලා මහත් එක්ක කතා කර කියන්නේ. හොඳ පිටිකරු ඉද්දි මට අවුට් කරලා දෙන්න කියන එක. 2005 වර්ෂයේ පස්සේ නවසීලන්ත සංචාරයේදී ඔබ පාලක මණ්ඩලයට ලියුමක් කියවලා කියනවා ඔබ උපනායකත්වයෙන් ඉල්ලා අස් වෙනවා කියලා. ඒකට හේතුපාදක වුණු කරුණු මොනවද කියලා පොඩ්ඩක් කියන්න. විශේෂයෙන් මම හිතන්නේ ක්‍රිකට් දිහා බැලුවම මගේ ජීවිතයේ මම නායකයෙක් හැටියට අපි කියනවා රටේ නායකයෙක් වෙන්න නම් කැම්පේන් කරන්න ඕනේ කියන එක. ඉතින් මගේ ජීවිතේට මම කැම්පේන් කළා නෑ. මට මතකයි 2000 වර්ෂයේදී DIG මහින්ද බාලසූරිය මහත්මයා මට කියනවා ඔබ ලෑස්තිද රටේ නායකත්වය දරන්න? මම කිව්වා හිටපු පොලිස්පතිතුමා. මම කිව්වා ඔව් මම ලෑස්ති නායකත්වය දරන්න. එතුමා මගෙන් අහනවා ඔබ ඔයා මොනවද ලංකාවේ ක්‍රිකට් වලට කරලා තියෙන්නේ? මම උඩ ගිය එකපාරට ඔබතුමා මොකක්ද එයින් අදහස් කළේ? නෑ ඔබතුමා මොනවද ක්‍රිකට් වලට කරලා තියෙන්නේ? මම ක්‍රීඩකයෙක් හැටියට පන්දු යවලා විකට් අරන් තිනවා. පන්දුට පාර දීලා රන් සරන් මැච් දීලා තියෙනවා. තව මොනවද? එදා තමයි එතුමා මට කිව්වේ ක්‍රිකට් ක්‍රීඩකයෙක් හැටියට නායකයෙක් වෙන්න නම් ওই දේවල් මදි. රටේ නායකත්වයේ දරනවා නම් කැම්පේන් කරන්න. මම එදා තමයි මගේ පළවෙනි ජීවිතේ පළවෙනි වතාවට මේ කැම්පේන් කියන නම ඇහුනේ. ඊට පස්සේ මගෙන් ඇහුවා මට සහෝදරයෝ ඉන්නවා. සහෝදරි මං කෝ මට සහෝදරයෝ ඉන්නවා සහෝදරියෝ. ඔවුන්ට කියන්න කැම්පේන් එක පටන් ගන්න කියලා. මම එදා කිව්වා මගේ ජීවිතේටත් මම කැම්පේන් කරන්නේ නැහැ. එතකොට තමයි එතුමා කිව්වේ ඔබට නායකත්වයේ සුදුසුකම් ලැබෙන්නේ නැහැ කියලා. ඔබට කැම්පේන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද 2005 වර්ෂ වෙනකොට ඔබ ඉල්ලා අස්නකොට දැනටමත් ඒ වෙනකොටත් ඔබ අවුරුදු 12 ජාතික කණ්ඩායම නියෝජනය කරලා ඉවරයි. ඉතින් ඔව් ඒ අතරතුරදී අනිකුත් නායකයෝ අනිකුත් ක්‍රීඩකයෝ ඔය කියන කැම්පේන් මාලාවට සැරසිලා හිටියේ. නමුත් 2005 මට ලැබෙද්දී මම එතුමාට කතා කරලා කිව්වා මට නායකත්වය ලැබුණා කියලා. එතකොට එතුමා මට කිව්වේ ඕක වැඩි කල් තියෙන එකක් නෑ කියලා. මම දැනගෙන හිටියේ නෑ. නමුත් මම එක දෙයක් දන්නවා ක්‍රිකට් ක්‍රීඩාවේ නායකයෝ ඕනතරම් ඉන්න පුළුවන්. නමුත් තමා තමයි හොඳම නායකයා මැදට ගියාම ක්‍රීඩා කරන විලාසය. මොකද මම තමයි පළවෙනි පන්දුව ඕවර් එක දාන්නේ. මම තමයි තරගයේ ස්වභාවය වෙනස් කරන්නේ. ටෝන් එක ඇති කරන්නේ. ඉතින් මම හිතන්නේ මම තමයි හොඳම නායකයා කියලා. නමුත් නායකයෝ ගොඩක් එක්ක මම ක්‍රීඩා කරලා තිනවා. මට එහෙම ලොකු ආසාවක් තිබුණේ නැහැ නායකත්වයේ දාලා. නමුත් දැන් බලද්දී මට හිතෙනවා ඒ විදිහට. නමුත් ක්‍රීඩා කරන කාලේදී රටේ නායකත්වයේ දරනවා කියන්නේ කණ්ඩායමේ මම ක්‍රීඩා කරපු විලාසෙ මම කඩලු අතර හිටියා. ලකුණු
ගත්තා. ඉතින් මං හිතනවා මට ඊට වඩා ලොකු දෙයක් ක්‍රීඩකෙක් හැටියට ඒ කාලේ කරන්න තිබුණා මට ලැබෙන වගකීම් අනුව. නමුත් මම ඒවා පස කළා. මම මගේ රාජකාරී මම හිතන්නේ ක්‍රීඩකෙක් හැටියට කණ්ඩායමට ලබා දුන්නා. ඔබ හිතනවාද අප රටේ යම්කිසි ආකාරයක ආකල්පයක් තියෙනවා කියලා පන්දු යවන්නන්ට නායකත්වය දරන්න බැහැයි කියලා? මම හිතන්නේ අපේ ලංකාවේ තියෙන එකක්. ලංකාවේ මම හිතන්නේ ගොඩක් අය හිතන්නේ මේ වේග පන්දුවක් කරනවම ඔළුවක් නැහැ. වැඩි හිතන්නේ පිටිකරුවන්ට තමයි දුන්නේ. ඉතින් ඔයක අපේ කාලේ කියන්නේ දැනුත් ඕක තියෙනවා. රටේ තියෙන මේ මිනිස්සු හිතන පතන විදිය. නමුත් අපි දැකලා තියෙනවා ලෝකයේ ගත්තොත් හොඳම නායකයෝ ඉඳලා තියෙනවා වේග පන්දු යවන්න. ඉතින් මම දන්නේ ඇයි අපේ රටේ විතරක් ඕක වෙනස් වෙන්නේ කියන එක. සමහර දේවල් අපේ ජීවිතයට රසවත් ආරම්භයක් ලබා දෙයි. හිත මිතුරෙකුසේ ළඟ රැඳේ. දියුණුවේ කොටස්කරුවෙකු වෙයි. මහපාරෙත් සිත පිනයි. මහමුහුදෙත් තනි රකී. ලෙඩකදී දුකකදී ආදරයෙන් රැකබලා ගනී. ජීවිත කාලය පුරාම අපිත් එක්ක රැඳී සිටිමින් සැබෑ සෙනෙහස කිසිතා වෙනස් නොවන බව හැමෝටම කියා දෙයි. මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. සුපර් කියන්නේ නිකන් නෙවෙයි. ඊපස්සේ අපි දකිනවා මෑත කාලේ ප්‍රවණතාවයක් තියෙනවා වේග පන්දු යවන නිතරම වගේ ආබාධ වලට ලක් වෙනවා. ඔබ මේට දකින හේතුව මොකද්ද සහ මේ මගහැරවා ගැනීමට කුමක්ද කළ යුත්තේ? මේක මම ගොඩක් වෙලාවට කතා කරන දෙයක් තමයි. අද වේග පන්දු යවන්න ගත්තොත් අපි පූර්ණිම කටයුතු වල පන්දු යවන ප්‍රමාණය ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් මම හිතන්නේ ක්‍රිකට් ක්‍රීඩාවට ආදේශලා තියෙනවා භෞතික චිකිත්සක. එතකොට විශේෂඥ බිකින ට්‍රේනර් කියලා. නමුත් ඔවුන්ගේ සංසන්දනයත් එක්ක ඔවුන්ගේ එකමුතුවත් එක්ක තමයි දැන් වේග පන්දු යවන්න එක්ක අපි බලාගන්නේ. ඉතින් ඔව් කියන ඕවර්ස් ප්‍රමාණය භෞතික චිකිත්සක කියන විදියට තමයි අපිට පන්දු යවන්න වෙලා තියෙන්නේ. මොකද ඉස්සර ওই දේවල් තිබුණේ නැහැ. ඉස්සර අපිට හිටියේ ඇලෙක්ස් කොන්ටූරි. නමුත් අපිට ඇලෙක්ස් කොන්ටූරි ඉන්න කාලේ අපි කලේ ගොඩක් වෙලාවට පන්දු යවපු එක තමයි. මට මතකයි 90 ගණන් වල 93 94 මම ලංකාව කණ්ඩායමට එද්දී පැයකමාරක් නන් ස්ටොප් බෝල් කරනවා. පැයකමාරක් නන් ස්ටොප් බෝල් කළා. පිටිකරුවෝ 6 දිනෙට 7 දිනෙට බෝල් කළා. බැට් කළේ වෙලා තව කවුරු බැට් කරන ආයෙත් බෝල් කරනවා. ඕකම තමයි ක්‍රීඩා සමාජයට ගියාමත් කරන්නේ. ඉතින් ගොඩක් වෙලාවට වේග පන්දු යවන්නේගේ තිබුණේ ඒ පන්දු යැවීම අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ මසල් මෙමරි එකේ තියෙන්නේ. ඉතින් මසල් මෙමරි එකේ තිබුණම අර ඉන්ජර්ඩ් වෙන ප්‍රමාණය අඩු වෙනවා. දැන් වෙලා තියෙන්නේ අපි ඕවර් 5ක් දානවා, 6ක් දානවා, රෙස් කරනවා. හැබැයි මැච් එකට ගියාම අපි ඊට වඩා පන්දු යවන්න වෙනවා. ටෙස්ට් මැච් එකක් ගත්තොත් අනිවාර්යෙන් ඕවර් 25ක් 30ක් දාන්න වෙනවා. ඒකයි තියෙන හොඳම කම එංගලන්තේ ප්‍රාන්ත ක්‍රීඩා කරද්දී ඕවර් 20ක් 25ක් දාලා නවත්තන්න බෑ. ඕවර් 35ක් දාන්න වෙනවා දවසකට. ඉතින් ඒ හම්බෙන දේෙන් තමයි ඒ කරපු දේෙන් තමයි මම හිතන්නේ වේග පන්දු යවන්නෙත් ලොකු ගමනක් යන්න පුළුවන්. අපි බැලුවොත් ලෝකේ ගත්තොත් හොඳින් පන්දු යලා තියෙන වේග පන්දු යවන්නු මම හිතන්නේ වැඩි ප්‍රමාණයක් පන්දු යවපු හින්දා තමයි උන් සාර්ථකව උන්ගේ ක්‍රීඩා ජීවිතය අවසන් කරලා තියෙන්නේ. ඔබගේ ක්‍රීඩා දිවිය මුළුල්ලේම ඔබට තරඟාවලියක් අහිමි වෙන්නේ එකම වතාවයි. 1998 එංගලන්ත සංචාරය. ඔබ ආබාධයට ලක්වන්නේ ලොකු ආබාධයට ලක්වන්නේ එකපාරක් පමණයි. ඒකට හේතුව ඔබ මේ වැඩිපුර පන්දු යැවීම කියලා හිතනවද? නෑ, ඒකට හේතුව තමයි එංගලන්ත සංචාරයට ඉස්සෙල්ලා මම අහන්නේ නිතරම වගේ ආබාධ වලට ලක් නොවී තියෙන හේතුව ගොඩක් පන්දු වාර යවන නිසාද? මම හිතන්නේ ඒක මම ඉස්සෙල්ලා කිව්වා වගේ තියෙන තමන්ගේ තියෙන ශාරීරික යෝග්‍යතා වේග පන්දු යවන්නේ වුණාම ෆිට වෙන්න ඕනේ. ෆිට වුණා විතරක් මදි. මම හිතන්නේ උගේ ඇඟේ තියෙන ස්වභාවය අනුව ඒ වගේම පන්දු යවන විදිය පන්දු යැවීමේදී ඇඟට ලැබෙන අර මං කිව්වා වගේ මසල් මෙමරි එකත් එක්ක තමයි ෆාස්ට් බෝලර් කෙනෙක්ට දුර ගමනක් යන්න පුළුවන්.
ඉතින් මම හිතන්නේ ඒක තමයි මම දකින ගොඩක් ෆාස්ට් බෝලර්ස්ලාගේ සාර්ථකත්වය. ක්‍රීඩාදිවීන් විශ්‍රාම ගත්තට පස්සේ අපිට පේන්නේ තරුණ වේග පන්දු යවන්නෙක් නැවත කඩලු 300ක් ලබා ගන්නට පුළුවන් තත්ත්වයක සිටිනවා කියලා වේග පන්දු යවන්නෙක් මම හිතන්නේ ටෙස්ට් තරඟවල. ඔබ දකින්නවද තරුණ වේග පන්දු යවන්නෙක් කවුරුරි ඒ වගේ හැකියාවන් තියෙන ඒ තරම් යන්න පුළුවන් කෙනෙක්? මම දකිනවා අපේ ඉන්න වේග පන්දු යවන්නට ලැබෙන අවස්ථාව මම හිතන්නේ ගොඩක් මදි. මොකද අපි බලාපොරොත්තු වෙනවා අපේ ෆාස්ට් බෝලර්ස්ලට හැම තරගෙම විකට් ගන්න, හැම මැච් එකෙම හොඳට කරන්න. එතකොට ඒ වේග පන්දු යවන තරගයක් දෙකක් අසාර්ථක වුණාම ඕක කණ්ඩායමෙන් එළියට දාන එක. ඉතින් එහෙම වුණාම ක්‍රීඩකයෙක්ට අර දිගු ගමනක් යන එක ප්‍රමාණය අඩු වෙනවා. මම දකිනවා ලහිරු කුමාර වැනි ක්‍රීඩකයෙක් ගොඩක් දුර යයි කියලා. නමුත් ඔහු අපි හොඳින් බලා ගන්න ඕනේ. ඒ බලා ගන්න ගමන්ම ඔහුට වැඩි ප්‍රමාණයක් පන්දු යවන්න දීලා ඔහුගෙන් අපිට අවශ්‍ය කරන ටෙස්ට් එක් දිනද කියන එක තෝරගන්න ඕනේ. මොකද අපි ගහන කාලේ අපි ටෙස්ට් තරඟ ක්‍රීඩා කළේ ටිකක් අඩුවෙන්. අපි එක් දින ක්‍රීඩා කළා දිගටම. නමුත් මගේ අන්තිම කාලය වෙද්දි තමයි අපි වැඩිපුර ක්‍රීඩා කරගෙන ගියේ. ඉතින් ඒක කරන්න අර කිව්වා වගේ ශාරීරික යෝග්‍යතා ෆිට්නස් ලෙවල්ස් හොඳට තියෙන්න ඕනේ. ඒ ෆිට්නස් ලෙවල්ස් හොඳට තියෙනවා නම් ෆාස්ට් බෝලර් කෙනෙක්ගේ මම හිතන්නේ දුර ගමනක් යන්න පුළුවන්. ඒ වගේම තමයි තමන්ගේ ඔළුව පාවිච්චි කරන එක. ඔළුව පාවිච්චි කරන ඉතාමත් වැදගත්. මොකද ක්‍රීඩාව විතරක් නෙමෙයි පිටස්තරවත් තමන්ගේ හැසිරීම, තමන්ගේ කාලය ප්‍රයෝජනෙට ගැනීම, ඒ වගේම කන දේවල් පාලනය කිරීම, ඒ වගේම තමන් නිදා ගන්න ප්‍රමාණය, ඒ දේවල් හැමදේම බලපාන වේග පන්දු යවන්නේ. මම හිතන්නේ ඔව් ඒ දේවල් ටික හරියට මැනේජ් කරගත්තොත් මම හිතනවා ඔහුට ලොකු ගමනක් යන්න පුළුවන් කියලා. වසීම් අක්‍රම්ගෙන් ඔබගේ ක්‍රීඩා දිවිට ලැබුණු රුකුල මොනවද? මම හිතන්නේ වසීම් අක්‍රම් ගොඩක් මට පන්දු යවන විදිය කියලා දුන්නා. ඒ වගේ And welcome back to the SLC grounds where Air Force and Ace Capital are about to go head to head. The weather has thankfully cleared a little bit. The two teams will now face off in a 15-over side game that's scheduled to begin at 3:15 p.m. Of course, we've had a lot of interruption from rain. The first game for the day was called off midway through. Game between Army SC and Kurunegala. Sky is looking promising. The teams are warming up ahead of the game. There you go, the points table for Group A. SSC leading the charge with 2 wins and 2 no results in their 5 games so far. Ace Capital sitting in 3rd position, actually sitting in a good position if they have a win tonight. And Air Force of SC just 1 win in their 4 games so far. I'm joined in the commentary box by Samir Yunus. Welcome back, Samir. It was nice to have a break, wasn't it? It's good to have you too, ST. It's a good game, this one. Hopefully we have a good game today, that is. Hoping and praying that the weather gods stay away and they decide that they want to witness at least one game today. The first one was called off and today we're here for the second game. Ace Capital CC take on
Our friends in the Air Force Sports Club, who have won just 1 out of their 4 games. 1 of their 8 games have been a no result, and they've lost to say. They're the team that will be looking to get some points on the table and move up that table. Much clearer looking skies in Colombo ST. We hope that this game gets completed. Chevon Daniel, the youngster, 4 innings, 168 runs, a very healthy average and also a very healthy strike rate. That's something you'd like to see from Sri Lankan batters. One of the things that we haven't seen ST in this tournament is batters have got runs, but the strike rates haven't been that healthy, haven't they? Yeah, that's what's promising about Daniel's performance so far. He's got the runs, but he's also got them at a good pace. Of course, SSC, one of the top teams in this tournament. Another good name to see in that list is Bhanuka Rajapaksha. A lot of eyes on his performance during this tournament. Another familiar name, Dhanush Gunatilaka, opener for Sri Lanka. He'll also be looking to get into form. Chaminda Bandara is leading the wicket takers column. 3 innings, 8 wickets for him. Good new names here. Dasun Shanaka, the white ball captain, is also on that list. Good to see him there, getting wickets with the ball. You need that kind of a versatile cricketer to be your captain. Gets you wickets, scores big runs. Always useful for a team. Asali Gunaratna as well for Army. Couldn't complete their game this morning. They were desperate to get out there, but they couldn't, unfortunately. He too has got 7 wickets in 4 games. This pitch has taken some serious battering, but thanks to the ground staff here at SSC, it was covered most of the time. That grass layer is still on. Looks like it is going to continue to do what it did in the morning. It will be slow, tough to bat. It will be interesting to see what the captains would have decided had they won the toss. We saw them rolling it on the instructions of the match referee. Must be to try and dry up whatever little dampness that must have remained on that track. The rain stayed away, which allowed these two teams to get out there and get some much needed warm-up. When you're out of the action for too long, ST, your bodies tend to get stiff, and it's important that you go out there and loosen up a bit, take those hard catches, especially fielding in conditions like this is not going to be easy. You already can see some wet patches in the outfield, going to be very slippery, so fielders will have to be on the top of their toes. Yeah, I think it's going to be quite challenging on the field. We saw a lot of rain in the afternoon today. But I think key will be whether both teams have the guys who can clear the boundary, because it's going to be tough to get those boundaries along the ground. Yeah, we saw it this morning too. Did be some good shots, but plonking straight into the field. Not travelling as far as the batters would have wanted to, and that's what you need, guys who can clear the boundary with ease. Will we get to see any of them in this match is something to look forward to finding out. Going into the toss right now with Sachin Pires, who was with the 2 captains. කණ්ඩායම අතර පැවැත්වෙන තරගයේ කාසිවාසී උරුංගා බැලීම සඳහා සියල්ල සූදානම්. ඒස් කැපිටල් නායක හර්ෂ කුරේ, ගුවන් හමුදා නායක ලසඳ රුක්මාල් සහ මේ තරගයේ තරග තීරක ප්‍රියන්ත උදේරත්න මේ අවස්ථාව සඳහා සහභාගී වෙනවා. එසේනම් හර්ෂ ඔබට අවස්ථාව කාසිය ගුණට මුස් කරන්න. හොඳයි, ටේල්ස් වැටෙන්නේ. හර්ෂ කාසිවාසී ජයග්‍රහණය කරන ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන්. හර්ෂ මොකක්ද ඔබේ තීරණය? අපි පන්දු යවන්න තමයි තීරණය කරන්නේ උදේ. දැන් මේ මුලින්ම පළවෙනිමේ අපි හිතනවා හොඳ විකට්ටුවක් පන්දු යවන්න මුල්ම හිනුවට. හොඳයි, SSC කණ්ඩායම පරාජය කරමින් තමයි හොඳ මානසිකත්වයක් තියාගෙන මේ තරඟට එන්නේ. කණ්ඩායමේ මොන හරි වෙනස්කම් වෙලා තිබුණා? අපේ ඇත්තටම ඖෂධ ෆර්නෑන්ඩෝ ටීම් එකට දෙනවා. එදා හිටියේ නෑ ටෙස්ට් මැච් එකට ගිහලා නිසා අපිට හොඳ ප්ලේ කෙනෙක් අපේ ටීම් එකට අත්‍යවශ්‍ය ප්ලේ කෙනෙක් ඒ ඖෂධ දෙනවා. ඒ වුණාට සකුණු ලියනගේ ප්ලේ එළියට යනවා.
තව ෆාස්ට් බෝලර් කෙනෙක් අපි එළියට යනවා නිම්සා රතරගල්ල ඒ වෙනුවට රෂාන් දිල්හාර අපි ඉතිසලා මැට් දෙක ගහපු දෙන්න ටීම් එකට එනවා. ගුවන් හමුදා කණ්ඩායම කොයි වගේ ලකුණු ප්‍රමාණයකට සීමා කරන්න බලාපොරොත්තු වෙනවද මේ තනතිරුම? අපි උදේ මැච් එකක් දැක්ක විදියට කන්ඩිෂන් එක තියෙන විදියට අපි ඕවර්ස් 13කට උපරිම අඩු ලකුණු සීමාවකට තමයි තියන්න ප්ලෑන් කරන්නේ මේ අද තියෙන වෙදර් කන්ඩිෂන් එකත් එක්ක. අපි හිතනවා ලකුණු 100ට අඩුවෙන් කියන උපරිම 90කට ඒ වගේ යන රේන්ජ් එක තියන්න ප්ලෑන් කරනවා මේ ඕවර්ස් 15 ඇතුළත. දැන් හර්ෂ ඔබ ඇතුළු කණ්ඩායමට සුබවතන හොඳ අභියෝගයක් ලබා දෙන්න පුළුවන්. All the best. ලසඳ ඔබ යම් හේකින් කාසියවාසිය ජයග්‍රහණය කරා නම් මොකක්ද නායකයා විදිහට ඔබේ තීරණය? එතන පන්දුවන් තමයි තීරණය කරේ. හොඳයි දැන් ඔබට වෙනස්ම අභියෝගයක් ලැබිලා තිබෙන්නේ පන්දුවට පහර දීම සඳහා. කොයි වගේ ලකුණු ප්‍රමාණයක් ඒස් කැපිටල් කණ්ඩායමට ලබා දෙන්න බලාපොරොත්තු වෙනවද මේ තනතිරුව මත? මේ තනතිරුව ගත්තොත් පොඩ්ඩක් බෝලර්ස්ලාට පොඩ්ඩක් වාසි තනතිරුවක්. අපි ප්ලෑන් B එකට ගියොතින් අපි මේකට ඕවර්ස් 15 ලකුණු 110ක් 115ක් වෙලා කට්ටක් තමයි දෙන්න බලාපොරොත්තු වෙන්නේ. කණ්ඩායමේ මොන හරි වෙනස්කම් වෙලා තිබෙනවද අවසන් තරගයෙන් මේ තරගයට එනකොට? ඔව් අපේ ප්‍රබල ක්‍රීඩකයෙක් ඉන්ජරි වුණා මුවින් සුබසිංහ. එයා අද ශ්‍රී ලංකා කරනවා ඒ වෙනුවට තිලින පෙරේරා එළියට යනවා. ආශාන් විමුක්ති එළියට ගිහිල්ලා ෆාස්ට් බෝලර් ලෙෆ්ට් ආම් ෆාස්ට් බෝලර් සිද්ධාර්ථ ප්‍රියංකර ප්ලේ කරනවා. හොඳයි ලස්සනද ඔබ ඇතුළු කණ්ඩායමට සුබපතන හොඳ අභියෝගයක් ලබා දෙන්න පුළුවන් වෙන කියලා. All the best. හොඳයි කාසියවාසී උරගා බල අවසන් කාසියවාසී ජයග්‍රහණය කරේ ඒස් කැපිටල් නායක හර්ෂ කුරේ ඔවුන් පළමුව පන්දු යැවීමට තීරණය කළා. How nice is it to see being able to shake hands with players in the post-COVID era, ST? This is the Air Force team. They have been put into bat first by Ace Capital after they won the toss. Lots of new names here, names that might not be familiar for a lot of us, but here they are, looking to make a name, make an impression, make a mark on this major club's T20 tournament. This is the tournament through which a lot of these boys get recognized and then get selected to tournaments like the LPL. You've been covering this for a while now, ST. Impressed with what you've seen? Yeah, we've seen a lot of good cricket, but we've also had a lot of interruptions due to the bad weather. Unfortunate for some teams like Army SC, who are struggling to get on the board because they've had a number of interrupted games. Hopefully we can see a full game completed on this occasion. I'm sure both teams will be wanting to get things done and dusted in this encounter. Just to remind our viewers, this is going to be a 15-over game. That's what we've been told by the officials. A 15-over encounter, which means it's going to be quick stuff. And hopefully, we will see some interesting action. A game, hopefully, that will go down to the last ball. One that keeps us at the edge of our seats. Right, then we're all set here at the SLC. Let's hope and pray that the rain stays away. The umpires and the officials and the ground staff have all done a fantastic job to ensure that we get this second game underway as we prepare for that first ball of the second game of the day here at the SSC. This is the SLC Major Clubs T20 Tournament 2022 coming to you live and exclusive from the SSC thanks to the Papare.com powered by Dialogue. You can catch all this action on the Papare.com YouTube page, Facebook page, on Dialogue View and channel number 40 on Dialogue. Here we go. Starts off with a wide. That's the first runs on the board for Air Force. Possibly a bit of nerves coming into the start of the over on that occasion. Ball is also probably a little bit slippery with the conditions at the moment. We want to get things right from here on. No time to waste with the extras. This time it's on the leg side and it's been heaved over by the batsman. So that's one nice way of getting off the mark. Straight on his pads, and the batsman, all he had to do was swivel and get some bat onto it, and it was almost a one bounce boundary down there at square leg. Good start. Yeah, that was Kalana Vijayasiri with that little clip off his hip. Get off the mark with a beautiful boundary down to fine leg.
This time it's straight down the ground, but has he got everything? Let's find out. Oh, that is a crime, isn't it? That's so unfortunate. You play a good shot like that right behind the bowler and the ball just sticks in the field. It doesn't travel at all. On the offside this time by Sithum Dissanayake, the fast bowler. This time the batter choosing to hit right behind him. He doesn't seem to be satisfied, Sithum, in the way he's landing. Obviously, remember, there's been a lot of rain, few wet patches. I'm sure they wouldn't want to injure themselves. I think this is where match awareness is really important. The batters need to be running their singles really hard because the ball will not travel once it lands in the outfield. They'll need to make the most of it, get those 2s and 3s in if they want to keep the scoreboard moving along. That's a better length from Sithum Dissanayake. Oh, that kind of a misfield isn't good. The start of an innings. I doubt they ran though. Fielder at point there, making a meal of that one, letting it go through his legs. They do get a single, which brings the left-hand batsman on strike. Eight for none now, halfway through this over. Udayawansha is the left-hander who will take strike now against Sithum Dissanayake, who's been a bit wavered. 2 down the leg side, 1 a little too full. The last delivery ball was a good one, but unfortunately it's a fielder who let him down. With that misfield, allowing Kalana to get onto the non-strikers. And in comes Sithum once again. Ooh, that's in the gap between the keeper and the second slip there. There should have been a first slip there. But the left gap, Udayawansha poking at it just outside the off stump, getting that edge, but it goes exactly in between the keeper and the second slip. A chance gone down. Yeah, how often do we see that happening? They've got the wide slip in. I believe that's also the Fernando at like a second slip position, and the ball finds the gap perfectly in between the keeper and the slip. Got a feel for the bowler. I wonder if he opted it for himself or if the captain decided the field for him. Always something that interests me, whether bowlers always set their own fields or do they allow the captain to make that decisions for them. Nevertheless, Sithum comes in again. This time a bit more assured. The batter does get past the fielder, but looking at this outfield, will it reach the boundary? Yes, it does. So another 4 in this over. In fact, the Air Force have got off to a really good start after having been put into bat first. Much more assured this time. Yeah, that was perfectly timed. Once again, we don't see that cover fielder chasing the ball. Need to be aware of what things are going on. With the outfield slowing down, you really do need to chase everyone down. He chose to jump over it instead of chasing it. As you said, he would have had a better chance of stopping it from the boundary had he given it a chase a little earlier. It's been an expensive over by Sithum. A bit more straighter. There might be a run-out chance there. It's a direct hit. It should be given. Yes, the umpire raises his finger. What a lovely throw there by the fielder at deep, short, fine leg. The batsman took the risk, went for it, and the throw was perfect at the non-striker's end. A direct hit, and Udayawansha has to walk. What a fine piece of fielding. Yeah, that was Shalaka Bandara, I believe. Quick to the ball and just took aim. Had all 3 stumps to aim at. Perfect throw from him. But was there really a run there on that occasion, Samir? Ball straight to the fielder, close in. I think it's the same fielder who had that misfield earlier, so they probably took him on thinking that he might make a miss of it. So either way, first over completed in this 50-over encounter. He had everything, boundaries and a wicket, 16 for 1. Been an eventful start to this game. Ace Capital versus Air Force. Air Force been put into bat first. Got off to a really good start. Couple of good hits to the boundary. But the last ball, the fielder at fine leg, Chamara Bandara, with a superb direct hit at the non-striker's end. Getting rid of the opener, Udayawansha. And in comes Chamara to bat for Air Force.
will be spin from the other end. Oh wow, what about that for a catch? This is a dream start for Chanaka. Left arm round the wicket to the right hander. The batter just poking at that, pushing it. Nothing shot really. Straight back at the bowler, and wow, look at this catch. Diving to his left, down below, and completing it to perfection. Yeah, that was a brilliant take, wasn't it? Again, the fielding doing the job for AS Capital. Saw a good run out in the previous over, and immediately after they strike with a brilliant catch by Chanaka. Air Force in trouble, 16 for 2 with just over 1 over completed. Thought they got that perfect start to the game with 16 runs in that first over, a couple of well-timed boundaries. Unfortunately, lost 2 wickets and all that good work undone. Right then, first ball wicket for Chanaka, the left arm spinner. Always a useful commodity in every team arm. Their left arm spinner automatically gets selected. Looped up and given full there, but the batsman isn't able to get off the mark. Sitija is the new batter. He wouldn't have thought they'd have to come in so early after that first over. He went full over that one, especially with this last ball. Look at that piece of fielding. A brilliant direct hit and a run out. I don't think the non-striker expected that fielder to get there, and look at this to follow up. The first ball of the next over, a superb catch by the left arm spinner. Change in the field taking place. There is a slip in place for Chanaka. I think getting another close in short leg, if I'm not wrong. That position has always evaded me, that the name of that position is. Are you certain about what it's called? Well, judging by how deep he is, you can't really call him a short leg either. But some good pressure being exerted by AS Capital. It's good to see. Halfway through the second over now, 17 for 2. They wouldn't mind the score, but it's those 2 wickets that Air Force have lost so soon. Take some repair now between these 2 batters to try and calm down, get a partnership going. Steps forward. Wow, that's one way of calming down, isn't it? Gets to the pitch of the ball and right back behind the bowler, almost here at the commentary box. A superb 6, the first one in this game. Yeah, that's exactly what we wanted, isn't it? We wanted them to clear the boundary, and Kalada on that occasion just coming down the track and hitting him straight over his head. They need a couple of big shots like that to get a good total on the board. As you know, 15 overs aside, there's no real time to settle down and take your time. Have to go for their shots. And that was a brilliant one by Kalana. Always the safest place to play, isn't it? Right behind the bowler, straight back in the wheel. Very few chances of you getting out or even missing out on a boundary. Right then, Chanaka, he's had an interesting over. He's picked up a wicket off his first ball, given away 7 runs. Sitija Chamod is the new batter. Strike rate of 110. He'll want to bring that out today. And that's another wicket. Wow, talk about an eventful start to this game. Just feeling that one, Karana, after hitting a 6. Stayed on his back foot, tried to guide that, but didn't realize there was a slip fielder there. It went straight into his hands. Another wicket of the Air Force goes down. This has been a crazy start. Yeah, really frantic start, hasn't it been? Lots of boundaries and also some good fielding. Oshida Fernando on that occasion taking a good catch low, right in front of him. Not a very smart shot, I think, after that 6 that he hit straight over the bowler's head. Carl Vijay City goes for 13 off a good start, 13 off 5. Air Force struggling at 23 for 3.
gloomy Monday afternoon, if you're sitting at home and relaxing, wondering what to do, this is what you need to do. Watch this game. It's the Air Force versus the Ace Capital Cricket Club, the major club's T20 tournament of Sri Lanka cricket, and it's been a wonderful start here. I'm not sure if I can call it a good start for the batters or the bowlers, because the runs have come for Air Force, but at the loss of 3 wickets, 2 of them to the left-arm spin of Chanaka, who has one more delivery to complete his over. A very eventful second over, might I say. There's been a 6, one superb cotton ball, and then the last ball. This is what happened. Look, the batter trying to guide it towards the third-man region. Almost forgot that Oshada Fernando was there as the slip fielder. Couldn't believe himself. What have I just done? Here's the last ball then. And as common sense would demand, Deshan just taps that towards the offside and finishes the over. 2 overs completed, 23 for 3. Right then, spin has been successful. A couple of wickets for Chanaka. So the captain deciding that they'll operate spinners from both ends. Harsha Kure is the captain for Ace Capital. Won the toss, decided to field first, which would be the decision that most captains would make, considering the fact that it's been a rain-hit day and there is a chance of rain coming back again. So it's always good to know what you're chasing when you're chasing. So they will strike. No. Oh, that's once again very close to the field. As it might be another run out. No, it isn't. This has been one frantic start, hasn't it? So many chances, so many opportunities for run-outs and wickets. Yeah, apart from that one misfield, Ace Capital have been really quick on the field. They've been on their toes. They know what's going on. Batsman caught ball watching a bit on that occasion, but looked to be safe in the end. Again, straight to the fielder. Is that another direct hit? Yeah, they do make an appeal, but no, don't seem that interested. But wow, these batters are taking some serious risks here, hitting it straight to the fielder's hands and choosing to cross over for singles. I understand that T20 is a game where you need to look for singles very regularly, keep that scoreboard ticking. But they've lost 3 wickets, 1 run out already. Not sure if that's the right approach. Outside edge again. This time, fielder gives it chase. Wow, that's again a very good piece of fielding. Superb fielding here. Have a look at that replay of that previous video. Captain himself, Harsha Kure, doing the cleaning up job. Unfortunately, there was enough time for the batter to get in. Wow, another edge and another chance goes begging for the batsman. Sithija has been living extremely dangerously. This time again, it's that slip region where he guides the ball to. Oshada Fernando seemed clueless there at slip. It went between him and the keeper. What is going on, ST, over here? Yeah, he made some room for himself, and Oshada Fernando just did not make any attempt on that. Perhaps we could have seen a dive or something come out. Definitely not the keeper's opportunity on that occasion. Almost like a replay of the ball before the previous one. Again an inquiry. This time the fielder seems a bit more convinced, but the umpire shows no interest. He only wants to go back and put those bails back onto the stumps. But wow, these are some risks being taken by the Ace Capital, for the Air Force batters. They've been getting those edges and hitting them, just nudging them straight to the fielders and choosing to get those singles. Ooh, I'm not sure why the umpire gave that not out. Oh my, that should have been out. I wonder if the umpire's vision was blocked by a fielder over there, but that looked clean. Anyway, last ball of the over. Again a quick single, but this time there is no fielder in that region. So much safer than what the rest of the over has been. Another eventful over in this game. 3 overs completed. 32 for 3.
32 for 3, the Air Force. Wow, this has been a very frantic start to this game. Ace Capital is the opposition, who won the toss and put them into bat first. They are going at 10 per over, but they've also lost 3 wickets. Look at this. This is a run out that Ace Capital were asking for. Another look at that. Let's see if the ball was collected cleanly. Yes, it was. And in fact, he lost the ball after having taken the stumps down. So maybe the umpire did see it a bit more clearly. It's hard to tell. Maybe a different angle might give us a picture. Inside out this time, very nicely hit. But I wonder if that will carry to the boundary. Yes, it does. This time it has the legs to do it. It's a good shot. A very convincing shot this time by Sitija. Much more assured into the gap for a 4. I think he got tired of running those quick singles. Went for a boundary on that occasion, making room for himself again, and he connected perfectly this time. No risk in that shot. Perfectly executed. His key there was he found the gap to perfection. I don't think he got all of it. Probably hit the toe end of the bat, but he did get it in the gap, which allowed for the ball to trickle away to the boundary there in the extra cover region. Right then, we do have a mid-on that's coming up. Long off is down. There is a square leg. Fine leg and third man are up. Point cover and extra cover also. No slip, surprising, because they've got the edge a few times now. Ooh, that took some turn, and in fact he's hit it straight to the stumps. Wow. Have we not seen everything in this game? He made room for himself to try and cut it, but realized it was too close to him. Tried to tap that down, and the ball just bounced and went straight onto the wickets. Chanaka has bowled superbly, and as a reward has picked up 3 very good wickets. Yeah, too full to go back on that occasion. Just tapped the ball onto the ground and it ricochets onto the stump. Unlucky dismissal, but Chanak, I think, has been rewarded for some very accurate bowling so far. Sitija, the man, dismissed for 12 of 8. Air Force in a good position at 36, but they've lost 4 wickets in just over 3 overs. Madhushanka walks in at the fall of the 4th wicket. The Air Force are in some serious trouble here. Have lost 4 of their wickets in under 4 overs, thanks to some brilliant bowling from the left arm spinner Chanaka, and also some very ordinary batting, some very questionable shot selection from their batters. Here's another look at that wicket. Makes room for himself. Tried to guide that towards the point region, but it just fell flat over there, bounced and hit the stumps before he could do anything about it. I wonder what approach the Air Force batsmen will take now. They've gone 4 down. Possibly don't have too much batting to come, so they have to go through with the 15 overs. But they also know they have to get the runs on the board just in case those rain gods decide to come in again. This Ace Capital team is not short of talent. You've seen the band in the picture. Roshada Fernando, after a decent tour of Bangladesh, batted well there. And they have defeated SLC as well, so you shouldn't take them lightly. The Air Force put into bat first here, have lost 4 wickets very quickly. Again, another quick single. Non-striker turns him down. The batter wanted to get off the mark there. Probably a good call on that occasion. Definitely no single with the ball going straight to that fielder at short third man. Right, then we have long off coming up then. Deep square leg goes back into the boundary. I think they are expecting the batter to play a big sweep. Down the leg. Might be called a wide. Yes, it is. Don't think the batter got anything onto that. Yes, Capital have got off to a really good start. 4 wickets.
Chanaka getting 3 of them. Jumps forward, hits it straight up in the air. Will the fielder get under it? It looks like he's setting himself up. And yes, that's another wicket taken. Reverse cup. Had no problem in judging that. Another wicket goes down for Air Force. What are they doing against this very, very good spin bowling from Ace Capital? They've allowed them no room. Not given them anything. Once again, a very innocuous delivery, but the wrong shot to play. Going straight up in the air, and an easy catch for the fielder at mid-on. Air Force have lost half their side in just 4 overs of this game. Remember, it's a 15-over encounter. And suddenly, they look like in very much trouble. Ace Capital, after having won the toss, deciding to field first. And boy, have they made a good decision or what. They brought in their spinner very early on in the game. Momin Subasinghe. 5 innings, 71 runs, 140 strike rate. That's something that's very impressive. But he'll want to improve on that average. Very young prospect. Someone who scored heavily in the recent under-23 tournament. He'll want to replicate that success over here, Movin. There you go, the catch once again. Must say the fielding has been pretty good by Ace Capital. They've created a few opportunities with their fielding, good catching. It seems like in these 5 overs, we've seen far more action than we saw in the morning game. Absolutely, it's been interesting, isn't it? That's Tanuka will continue, and Air Force 37 for 5 in 4 overs. We're used to seeing air shows from them, but what do you call this one? Madhushanka Premaratna, the last batsman to perish. Deshan and Movin have to now stitch together a partnership. Oh, that's nicely played. That's a good looking shot. Wow, just out of nowhere. Movin Subasinghe gets down on one knee and slog sweeps that towards the square leg boundary. Nicely played. I think we can see why he has such a good strike rate in his career so far. No messing around. First ball he faces, just down on one knee and slogs it towards the deep. The good thing he did there was he completed the shot, which allowed the ball to go to that square leg region, because there was a fielder at deep mid wicket, I think, who has now been, has he been brought in? No, he's still there. We do have a long off at a very straightish position. Once again hit in the air, and that will evade the fielder. Will it run to the boundary though? That is the question. Yes, it does. So Momin Subasinghe doesn't want to mess around. He's out here with a mission, and that is to score as many as he can for this Air Force team. Not sure if that's the right approach, because sometimes when you get too bogged down, the best way to release yourself is through shots like this. Yeah, very positive approach by Movin. He probably doesn't trust his defense too much going for the shots. We did see a few close calls with the runouts as well when the batters tried to kind of work things around. So he's taken a completely different approach. Again down the track, this time between the field at point and cover. Will that run away to the boundary? No, the wet and heavy outfield just makes sure it doesn't. It just stops halfway there, and Movin is able to get a couple. He's a well-built boy, isn't he? You can see he's not the kind of guy who's here to stick around or find his feet or take time. He's out there to play those big shots. Yeah, his approach is a gamble, but so far it's working out for him. Maybe they can put Ace Capital under some pressure for the first time in this game. This time he pushes it down to the fielder. Deep mid-wicket does the clearing up, and he's again able to pick up a couple of runs. That's good running on their part. We did mention at the start of the game, ST specifically, you mentioned that the batters will have to run for their runs, because this is an outfield that's not going to carry the ball to the boundary all the time, which means your legs will need to do all the hard work.
A misfield there, which means it's going to be another 3 runs, I think, because the ball might just stop over. Yes, I'm not sure if that touched the boundary or not. Yes, it didn't touch the boundary. So a couple of runs again for Movin. Hit that really hard. The fielder couldn't get a hand to it. They've lost 5 wickets, but they're going at a very good strike rate, the Air Force Sports Club. 53 for 5 at the end of 5 overs. ලකුණු 53යි කඩුළු 5යි ගුවන් හමුදා කණ්ඩායම ඉතාමත් උද්‍යෝගිමත් තරගයක් වර්ෂාවෙන් පසුව ටිකක් සැකෙන් කනගාටුවෙන් ඉන්න වෙලාවේ ඉතාමත් උද්‍යෝගිමත් තරගයක ආරම්භය තමයි මේ සංගිටුවන් වෙන්නේ ගුවන් හමුදා කණ්ඩායමත් ඒස් කැපිටල් කණ්ඩායමත් අතර කඩුළු 5ක් දැවුනත් ඔවුන්ගේ ලකුණු ලබා ගැනීමේ වේගය ඉතාමත් හොඳ මට්ටමක තිබෙනවා ලකුණු 53ක් ලබාගෙන තිබෙනවා පන්දුවාර 5ක් තුලදී ඔවුන්ට යම්කිසි ඉලක්කයක් තිබෙනවා අයිබෝන් සචින් අයිබෝන් අසංක සුබ සන්ධ්‍යාවක් සියලුම දෙනාට තමත් හොඳ ප්‍රහාරාත්මක වේගයක් නැත්නම් හොඳ දල් ලකුණු ලබා ගැනීමේ වේගයක් රඳවාගෙන ගුවන් හමුදාව ඔවුන්ගේ ප්‍රහාරය දියත් කරමින් සිටිනවා ඒස් කැපිටල් කණ්ඩායමට එරෙහිව නමුත් ගැටලුව බවට පත්ව තිබෙන්නේ ඉතිරි පන්දුවාර 10ම ක්‍රීඩා කිරීම සඳහා උන්ට තවත් කඩලු 5ක් පමණයි අතතිව තිබෙන්නේ. ඉතින් නිත්‍ය පිතිකරුවන් නැත්නම් යම් ප්‍රහාරයක් දියත් කළ හැකි පිතිකරුවන් ඒනුත් සිටින්නේ 2-3 දෙනෙක් පමණයි. ඉතින් මෙය තමයි ගැටලුව. නමුත් දේශාන් සහ මොවින් මේ සම්බන්ධතාවය තවත් පන්දුවාර 5ක් පත් අරගෙන ගියොත් ඔවුන්ට හොඳ ලකුණු සංඛ්‍යාවක් වෙත යෑමට වැඩි අවස්ථාවක් තිබෙනවා. පන්දුවාර 15ක් පමණ ඒ කණ්ඩායමකට පන්දුවට පහර දීමට ලැබෙන්නේ. ඉතින් ලකුණු වේගය ඉතාමත් වැදගත්. නමුත් කඩුළු 5ක් දැවී තිබෙන්නේ කෙසේ වෙතත් මේ ලකුණු වේගය ඉතාමත් උද්‍යෝගිමත් තරගය නැරඹීමට ඉතාමත් ප්‍රියයි. මොවින් සුබසිංහ ආරක්ෂිතයි මොහොතේදී ඔහු අප දුටුව පහරවල් කිහිපයක් එල්ල කරනවා වේගවත් පහරවල් කිහිපයක්. ඔහු ඉතාමත් හැඩි දැඩි ක්‍රීඩකෙක්. අශාන් දිල්හර තමයි පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන්නේ. මේ හර්ෂ කුරේ ඔහු තමයි කණ්ඩායමේ නායකයා. ඒ වගේම ඔහු තමයි කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරු. එය තරමක් විශේෂයි. මෙවැනි ආකාරයේ ක්‍රීඩකින් කිහිප දෙනෙක්ම මීට පෙරත් මෙවැනි තරඟවල නියෝජනය කර තිබෙනවා. ඒ වගේම ඒස් කැපිටල් කණ්ඩායම මේ තරගයට අවතීර්ණ වන්න බලන්න. මොවින්ගේ ඒ ඩයිව් කිරීම ඉතාමත් වේගයෙන් ඔහු සිදු කර නමුත් පන්දුව තවමත් ඒ අවස්ථාවේදී තිබ්බේ පන්දු රකින්න සතුව. ඒ වගේම ඒස් කැපිටල් කණ්ඩායම SLC කණ්ඩායම නැත්නම් සිංහල ක්‍රීඩා සමාජයේ පරාජයටපත් කරමින් හොඳ මානසිකත්වයකින් තමයි මේ තරගයට අද අවතීර්ණ වුණේ. ඒ වගේම ඖෂධ ප්‍රනාන්දු නැවතත් ඔවුන්ගේ කණ්ඩායමට පැමිණ තිබෙනවා. ලසිත් ක්‍රුස්පුල්ලේ තව දින කිහිපයකට පසුව කණ්ඩායම සමග එක්වීමට සූදානම්ින් සිටිනවා. දේශන් ෆර්නෑන්ඩෝ 6 ලකුණක් මොවින් නැවතත් ප්‍රතිකරණාන්තයට පැමිණෙනවා. මේ ඉතාමත් උද්‍යෝගිමත් අවස්ථාවක් විය හැකි. අප මෙතෙක් දුටුවා ඔහු පිටියට පැමිණීමෙන් පස්සේ ඔහු ඉතාමත් වේගෙන් ලකුණු රැස් කිරීමට උත්සාහ කරනවා. ඒ වගේම හොඳ සිරුරක් ශක්තිමත් සිරුරක් සහිත ක්‍රීඩකෙක්. ඉතින් මේ වමත් දඟපන්දු යවන්නට ලොකු වගකීමක් තිබෙනවා. ඔහුගේ ඇඟ හරහා මා හිතන්නේ පන්දු යවිය යුතුයි මේ මොහොතේදී. ඉහලින් මෙල්වන පහර මිඩ් විකට් වෙත ඇදියන්නේ. පායිනට පන්දු යවීම තරම් කළ යුතු දෙයක් නොවේ සචින්. ඔහු තවමත් ඔහුගේ ප්‍රථම පන්දුවාරය ක්‍රියාත්මක කරමින් සිටින අශාන් දිල්හාර. මොවින් සුබසිංහ මේ වන විට තාමත් හොඳ ප්‍රහාරයක් දියත් කරමින් සිටිනවා. ඔහු නිමවුණු නැගියන ක්‍රිකට් තරඟාවලියේදී අන්තර් සමාජ නැගියන ක්‍රිකට් තරඟාවලියේදී ද්විත්ව ශතකයක් ලබා ගත්තා ගුවන් හමුදා කණ්ඩායම වෙනුවෙන්.
ඔව් වේගවත් පහරක් වැර යොදා එල්ල කළ පහරක් ස්ක්වයර් කට් පහර ඉතාමත් අලංකාරයි. ලකුණු 4ක් මොවින් සුබසිංහට. ඔහුගේ ලකුණු තත්ත්වය ලකුණු 22 දක්වා ඉහළට. මොවින් සුබසිංහ වෙස්ලි විද්‍යාලය නියෝජනය කරමින් මේ ගුවන් හමුදා කණ්ඩායම නියෝජනය කරන්නේ ඉතාමත් වේගයෙන් ප්‍රහාරය දියත් කළ හැකි ක්‍රීඩකයෙක්. ඉතාමත් වේගයෙන් පන්දුවට පහර දීමට හැකි ක්‍රීඩකයෙක්. පසුගිය වසරක දෙකක කාලය පුරාවටම ඔහු මේ දස්කම පෙන්වුවා. එය නිපන්දුවක්. ඒ අනුව නිදහස් පහරක් හිමි වෙනවා. මොවින් සුබසිංහට එරෙහිව තමයි මේ නිදහස් පහර අෂාන් දිල්හාර පන්දුවේම සඳහා සූදානමින් සිටින්නේ. එය තරම් ලේසි පාසු වන්නේ නැහැ. මොවින් සුබසිංහ මේ වන විට ඉතාමත් හොඳ රිද්මයක සිටින්නේ. ඔහුට හොඳින් පන්දුව පෙනෙනවා. පන්දුව 8යි ලකුණු 22යි. ඔව් ඉදිරියෙන් එල්ල කරන පහර වේගයෙන් එල්ල කරනවා. හොඳ පන්දු රැකීමක්. ඉතාමත් අපහසු අවස්ථාවක පිටත පිටිය ටිකක් තෙත් වෙලා තිබෙන්නේ ලිස්සන ස්වභාවයක් තිබෙන්නේ. හොඳ පන්දු රැකීමක්. මොවින් කෙසේ වෙතත් ලකුණු 2ක් ලබා ගන්නවා. දාබරේ සහෝදරයන් දෙදෙනෙක් අද තරගය ක්‍රීඩා කරනවා ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන්. තමත් වැරෙන් ඔහු ප්‍රහාරය එල්ල කරා ලෝංග ඕෆ් අතරින්. නමුත් පන්දුව බිම ගැටුණු පසුව තරමක් වේගය අඩාල වුණා. සංක ඔබ දැක්කද ඔහු එක්වරම පන්දුව රැක ගැනීමට සමත් වුණා. ඉතාමත් විශේෂයි වේගයෙන් ඔහු පන්දුව රැකගත්තා. ඔව් වයිඩ් පන්දුවක්ද නෑ විනිසුරුන්. ඔව් මේ මොහොතේදී විනිසුරු තීරණය කරනවා වයිඩ් පන්දුවක් බව. වේගය අඩාල කරමින් තමයි ඒ බවුන්සර් පන්දුව අෂාන් දිල්හාර යොමු කළේ. නමුත් පැති විනිසුරු ඒ සඳහා සතුටු වුණේ නැහැ. එය වයිඩ් පන්දුවක් ලෙස සංඥා කරනවා. පිතිකරු සීමා ඉර තුල සිටියේදී එය ඔහුගේ හිසට ඉහළින් ගමන් කරන්නේ නම් එය වයිඩ් පන්දුවක් විය යුතුයි. ඉදිරියට පැන එල්ල කරන පහර ඉහළින් ඇදී යනවා. උඩ පන්දුවක් වශයෙන් රැක ගන්නවා මේ මොහොතේදී මොවින් සුබසිංහගේ ඉනිම වේගවත් අලංකාර ඉනිම එලෙස අවසන් වන්නේ මේ මොහොතේදී අෂාන්ගේ පන්දු යැවීම හමුවේ. අෂාන් දිල්හාර බවුන්සර් පන්දුවෙන් තාමත් හොඳ ප්‍රයෝජනයක් ලබා ගත්තා. මොවින් සුබසිංහ ප්‍රහාරයක් දියත් කරමින් සිටි පිතිකරුවා. ඔහු බලාපොරොත්තු වුණ දිසාවට නෙමෙයි පන්දුව යොමු කිරීමට ඔහුට හැකියාව ලැබුණේ. කෙසේ නමුත් ගුවන් හමුදා කණ්ඩායමට මේ තරම් හොඳ තත්ත්වයක් නෙමේ. මොවින් සුබසිංහගේ දැවියාම පන්දු 10කදී වේගවත් ලකුණු 24ක් ලබා ගත්තා මොවින් සුබසිංහ. ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 64යි කඩලු 6යි. නවක පිතිකරුවා නායක ලසඳ රුක්මාල් අත්දැකීම් තිබෙන ක්‍රීඩකයෙක්. නිමවුණු NSL 2020 ක්‍රිකට් තරඟාවලියත් නියෝජනය කළා ඔහු. සංක පන්දුව තරම් අපි බලාපොරොත්තු වුණු පරිදි වේගයෙන් එන්නේ නැහැ. දැන් පන්දුව තරමක් තෙත බරිත වී තිබෙන්නේ. මොකද තන තිල්ල අවට ප්‍රදේශයේ තරමක් තෙත ස්වභාවයක් තිබෙනවා. පන්දුවේ යම් බරගතියක් තිබෙනවා සාමාන්‍ය පන්දුවට වඩා. ලසඳ රුක්මාල් තරඟ 20යි සාමාන්‍ය 11.7යි ප්‍රහාරක වේගය 100ට ඉහළින් තිබෙනවා. නමුත් මේ තරගයේදී ඊට වඩා ප්‍රහාරක වේගයක් ඔහුට අවශ්‍ය බවයි අපට තේරෙන්නේ. අප බලමු කුමක්ද සිදු වෙන්නේ කියලා. ඔබ කිව්වත් වගේ පන්දුවේ බර මේ තරගයට බලපාන්නට පුළුවන්. මොකද පෙර පහරේදී මොවින් සුබසිංහ දැවී ගිය පන්දුව ඔහුට ටිකක් අපි කියන ස්ලයිස් කරන්න පුළුවන් වුණා නම් පිට සමහර විට අපකට් පහරක් හැටියට බෑක්වර්ඩ් පොයින්ට් ඉහළින් ගමන් කරන්න ඉඩ තිබුණා. ඔහු ඉදිරියට එල්ල කරලා තමයි ටිකක් පන්දුව ඉහළ නැග්ගේ. කෙසේ නමුත් පන්දුව 6යි ලකුණු 64යි අවශ්‍ය කරන ලකුණු ප්‍රමාණය ගුවන් හමුදා කණ්ඩායම ලබාගෙන තිබෙනවා. නමුත් කඩලු තමයි ඔවුන්ට ගැට්ටුව බවට පත්ව තිබෙන්නේ. හර්ෂකුරේ ඒස් කැපිටල් කණ්ඩායමේ නායකයා විදිහට කටයුතු කරනවා. ඒ වගේම ගුවන් හමුදා කණ්ඩායමේ නායකයා ලසඳ රුක්මාල්. මේ පහර ගැන අපි කතා කළේ එය තරමක් පිත්ත උඩු අතට යොමලා ටිකක් බෑක්වර්ඩ් පොයින්ට් ඉහළින් යවන්න උත්සාහ කළා නම්
තරමක් සාර්ථක වෙන්න හැකියාවක් තිබුණා. කෙසේ වෙතත් වාසනාව අවාසනාව මත තමයි ක්‍රිකට් ක්‍රීඩාව පදනම් වෙන්නේ. මොවින් හොඳ ඉනිමක් ක්‍රීඩා කළා. නැවතත් හොඳ පන්දුවක් තනුක දාබරේගෙන්. කඩුළු 6ක් දැවී තිබෙනවා ගුවන් හමුදා කණ්ඩායමේ. පන්දුවාර තවත් ගණනක් තිබෙනවා. ඔවුන්ට තවත් පන්දුවාර 9ක් පමණ ඉතිරිව තිබෙනවා. ඉතින් ඔවුන් ලකුණු ලබා ගැනීම ගැනත් කඩුළු රැක ගැනීම ගැනත් උනන්දු විය යුතුයි මේ මොහොතේදී. ඔව් සංක අනිවාර්යෙන්ම දැන් මෙතෙන් සිට ඔවුන්ට තවත් පන්දුවාර 5කුත් 8කුත් පන්දු 3ක් ඉදිරිව තිබෙනවා. ඉතින් ඒ පන්දුවාර 8කුත් පන්දු 3ක් අපි ගත්තොත් පන්දු 45ක් පන්දු 44ක් පමණ ඉදිරිව තිබෙනවා. එක ලකුණ දෙක ලබා ගත්තත් ඔවුන්ට ලකුණු 120ක් 25ක වගේ ඉලක්කයකට යන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඉතින් මෙතෙන් සිට ඥානාන්විත හොඳට මොලේ කල්පනා කරලා ඉනිම ගොඩනැංවුවොත් ඔවුන්ට සාර්ථක ලකුණකට යෑමට හොඳ අවස්ථාවක් තිබෙනවා. ලකුණක් පන්දුවට වේගෙන් ගමන් කළා තනුක. නැවත බාර දෙන විට ලකුණ සම්පූර්ණ කර අවසන්. මේ තමයි සිදු කළ යුත්තේ. ලකුණෙන් ලකුණ ඉදිරියට යා යුතුයි. පන්දුවාරයේ අවසන් වෙනවා 7 වෙනි පන්දුවාරයේ අවසන් වන්නේ ලකුණු 67යි කඩුළු 6යි ගුවන් හමුදා කණ්ඩායම. ලකුණු 66යි කඩුළු 6යි ගුවන් හමුදා කණ්ඩායම. පන්දුවාර 7ක් අවසන්. තවත් පන්දුවාර 8ක් ඉදිරිව තිබෙනවා. ලසඳ රුක්මාලටත් පිටිකරණයෙන් යම් දායකත්වයක් දැක්වීමට හැකි. අද උදෑසන පැවැත්වුණු මිට පෙර මේ ක්‍රීඩාංගණයේ අද උදෑසන පැවැත්වුණු තරගයේ යුද හමුදාව සහ කුරුණෑගල යූත් ක්‍රිකට් කණ්ඩායම අතර තරගය වර්ෂාවෙන් බාධා එල්ලවීම නිසා තරගය ප්‍රතිඵලයක් රහිතව අවසන් වුණා. ඔව් කලියුතු දේ හොඳින් හඳුනාගෙන තිබෙනවා ලසඳ රුක්මාල් නායකයා ගුවන් හමුදා කණ්ඩායමේ. ඔහු තීරණය කොට තිබෙනවා 1 ලකුණ 2 ලබාගෙන මේ තරගය ඉදිරියට ගෙන යා හැකි ජයග්‍රාහී ලකුණු සංඛ්‍යාවකට යා හැකි. මේ වන විටත් ඔවුන්ට ලකුණු 9.35ක වේගයක් තිබෙනවා. ඉතින් මේ ඔබ දකින්නේ ඔහු ඒ 1 ලකුණ ලබාගත් ආකාරය. ඔවසංක අපි කතා කළ පරිදිම දැන් ගුවන් හමුදා කණ්ඩායම ඒ සැලසුමකට අනුව ක්‍රීඩා කරමින් සිටින බවක් තමයි පෙනෙන්න තිබෙන. විශේෂයෙන් ඔවුන්ගේ ඉතිරිව සිටින ක්‍රීඩකයින්ට ක්‍රීඩාගාරයේ පිතිකරණය නිරත වීමට අපේක්ෂාවෙන් සිටින ක්‍රීඩකයින්ට ලොකු පිතිකරණ දස්කම් දැක්වීමට හැකියාවක් නැහැ. නමුත් ලකුණ 2 ලබා ගැනීමට ඔවුන්ට හැකියාව තිබෙනවා. එය තමයි ගුවන් හමුදා කණ්ඩායම මෙතෙන් පටන් ක්‍රියාත්මක කළ යුත්තේ. කෙසේ හෝ පන්දුවාර 15 තුල ඔවුන්ට ඔවුන්ගේ කඩළු ආරක්ෂා කර ගැනීමට හැකියාව ලැබුණොත් නිශ්චිත වශයෙන්ම ඔවුන්ට හොඳ ලකුණු ප්‍රමාණයක් වෙත යාමට අවශ්‍ය මූලික අඩිතාලම ඔවුන් සකසාගෙන තිබෙනවා. වශාන් දිල්හර පන්දුවාර 1යි පන්දු 2ක් යවා ලකුණු 12ක් ලබා දී තිබෙනවා. එක් කඩුල්ලක් දවා ගැනීමට ඔහු සමත් වුණා. වැදගත්ම කඩුල්ල මොවින් සුබසිංහගේ කඩුල්ල. ඒ වගේම දේශාන් ප්‍රනාන්දු ප්‍රතිකරණන්තේ තවත් නිපන්දුවක් අශාන් දිල්හරකින් මේ ඔහුගේ දෙවන නිපන්දුව ඔහු කෙටි වේගවත් බවුන්ස් ඒ වගේම වේගය අඩාල කරන බවුන්සර් පන්දු යොමු කරන. නමුත් මෙවර ඔහුගේ පාදයේ ගැටලුවක් නෙමෙයි සිදු වුණේ. ඔහුගේ අත වදිනවා පන්දු යවනාන්තේ කඩුල්ලේ. එය තමයි මෙහිදී නිපන්දුවක් බවට පත්වීමට හේතු වුණේ. තරමක් මෑත කාලීන ක්‍රිකට් පොතට එක්වූ නීතියක් මින් පෙර එවන්නක් තිබුණේ නැහැ. කෙසේ වෙතත් නිදහස් පහරකට අවස්ථාව දේශාන් ප්‍රනාන්දු කඩළු 3ක් දෙවුණු මොහොතේ පිටියට පැමිණෙන්නේ. නමුත් පන්දු 6කට පමණයි මෙතෙක් ක්‍රීඩා කොට තිබෙන්නේ. ඔහුට සෑහෙන්න දුවන්න සිදු වුණා කඩළු අතර. මෙන්න ඔහුට අවස්ථාවක් ලැබෙනවා නිදහස් පහරකට. තාක්ෂණය තරම් හොඳින් නොතිබුණත් ලකුණු 4ක් ලැබෙනවා දේශාන් ප්‍රනාන්දුට. ලකුණුයි වැදගත් මේ තරගයේදී පන්දුවාර 15ක් පමණයි තිබෙන්නේ. අවසන් පන්දු 18 තුල ඔවුන් ලකුණු 22ක් ලබාගෙන තිබෙනවා. ඔහු එල්ල කළ දිශාවට නෙමෙයි ප්‍රහාරය ගමන් කළේ. නමුත් කෙසේ හෝ ඔවුන්ට ඒ නිදහස් පහරෙන් ලබාගත හැකි උපරිම ලකුණු ප්‍රමාණය ලබා ගැනීමට හැකියාව ලැබුණා. ඒ අවස්ථාවේදී
ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 72යි කඩලු 6යි පන්දු වාර 7කුත් පන්දු 3ක් අවසානයේ 4 පහර 6යි 6 පහර 2යි දේශාන් ප්‍රනාන්දේ වගේම ලසඳ රුක්මාල් තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ. අෂාන් දිල්හාර පළමු පන්දු වාරේදී ලකුණු 11ක ප්‍රහාරයකට ලක් වුණා. අදත් ඉක්මන් ලකුණක් ලබා ගන්නවා පිටිකරුවන් දෙපළ සාර්ථකයි. විශාල පහරකට පසු කළ යුතු තිබුණු දේ ඔවුන් හොඳින් හඳුනාගෙන තිබෙනවා. මෙය තමයි අපි කියනවා ඩගවුට් එක කියලා. ඔවුන්ගේ ක්‍රීඩකයන් රැඳී සිටින ස්ථානයේ ඔවුන්ට පුළුවන් පුහුණුකරුවන් එක්ක කතා කරලා මෙවැනි තීරණ ඉක්මනින් වෙනස් කරන්න 20 තරඟ රටාවේදී අප එකම සැලැස්මකට අපිට යන්නට බෑ. අප ලෑස්ති වෙලා ඉන්නේ වේගෙන් ලකුණු රැස් කරන්න වෙන්න පුළුවන්. නමුත් තරඟය තුලදී අපේ කඩළු ඉක්මනින් දවි යනවා නම් අපි ඉක්මනින් අපේ සැලසුම් වෙනස් කරගත යුතුයි. ඔවුන් එය තමයි මේ සිදු කරමින් තිබෙන්නේ. අනිවාර්යයෙන්ම අසංක මොකද 20 ක්‍රිකට් තරඟ රටාව ඉතාමත් වේගයෙන් නැදී යන තරඟ රටාවක්. ඉතාමත් ඉක්මනින් ඒ අවශ්‍ය තීරණ හරි වෙලාවට ගත්තේ නැත්නම් ඔවුන්ගේ ඒ අපේක්ෂා කරන ප්‍රතිඵලය ඔවුන්ට ලබා ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඊයේදී ඉන්දියා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලියත් සාර්ථකව අවසන් වුණා. ගුජරාට් ටයිටන්ස් කණ්ඩායම ඔවුන්ගේ පළමු මංගල IPL තරඟාවලියේදීම ශූරතාවය කරා මෙහෙවීමට සමත් වුණා. හර්දික් පාණ්ඩයාගේ නායකත්වයෙන් තමයි ගුජරාට් ටයිටන්ස් කණ්ඩායම ශූරතාවය දිනාගත්තේ. කුමා සංගකාර ඒ වගේම කුමා සංගකාර සහ ලසිත් මාලිංග රාජස්ථාන් රොයල්ස් කණ්ඩායමේ පුහුණු කාර්ය මණ්ඩලයේ සිටිනවා. ඔවුන් තමයි වසර 14කට පසුව අවසන් මහා තරඟයට පැමිණ අනුශූරයින් බවට පත් වුණේ. පන්දු වාරයේ අවසන් ලකුණු 73යි කඩලු 6යි ගුවන් හමුදා කණ්ඩායම. අමිත් දාබරේ කැඳවා තිබෙනවා පන්දු යැවීමට. ලකුණු 73ක් ලබා සිටින ගුවන් හමුදා කණ්ඩායමට එරෙහිව ඔවුන් තවත් පන්දු වාර 7කට ක්‍රීඩා කර යුතුයි. දාබරේ සහෝදරින් දෙදෙනාම මේ තරගයට ක්‍රීඩා කරනවා. අමිත දාබරේ ඒ වගේම තනුක දාබරේ ඔවුන් දෙදෙනාම එක කණ්ඩායමේ ක්‍රීඩා කරන්නේ. අපි ටිකක් දකින්න කැමති පන්නේ වෙනස් විදිහේ පන්දු යවන්නේ කැරම් පන්දු යවන්නේ කියලාත් කියන්න පුළුවන්. තමත් ඉක්මනින් පළමු ලකුණ ලබා ගන්නවා ලසඳ සහ දේශාන්. නමුත් දෙවනි ලකුණ ලබා ගැනීම ප්‍රතික්ෂේප කරනවා. මොකද මේ කඩුල්ල රැකගෙන ඔවුන්ගේ සම්බන්ධතාවය පන්දු වාර 15 දක්වා හැකි උපරිම කාලයක් තුල ඔවුන්ගේ සම්බන්ධතාවය ගොඩනංවා ගැනීම ඉතාමත් වැදගත්. ඉතාම හොඳයි මේ උත්සාහය මේ පිතිකරුවන් දෙදෙනාගේ. ලසඳ රුක්මාල් නායකයා ඔහු පිටියේ සිටිනවා. ඉතින් දේශාන්ව හසුරුවා ගැනීම ඔහුට අයත් කාර්යයක්. ඔහු හොඳින් සිදු කරමින් ඉන්නවා. මම හිතන්නේ සැලසුම ඉක්මනින් ඔවුන් වෙනස් කොට තිබෙනවා එක ලකුණ ලබා ගැනීමට. අමිතගේ පන්දු වීම ටිකක් වරුන් චක්‍රවර්ති වගේ ක්‍රීඩකයෙක්ව තමයි සිහි කරන්නේ. කලාතුරකින් දක්නට ලැබෙන්නේ මෙවැනි ආකාරයේ පන්දු යැවීමක්. නමුත් දුර්වල පන්දු රැකීමක් එක්වරම පන්දුව රැක ගැනීමට හැකියාවක් ලැබෙන්නේ නැහැ. සිතුම් දිසානායක තමයි මේ අවස්ථාවේදී පන්දු රැකීමේ කාර්යය නිරත වුණේ ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන්. තරමක් දුර්වල පන්දුවක් පායින්නට පිටින්නට ගොඩක් ඉවතින් තමයි පන්දුව ඇදී ආවේ. තාමත් පන්දු වාරයකට ලකුණු 8.67ක වේගයක් වුන් රඳවාගෙන තිබෙනවා. ලකුණු 78යි ගුවන් හමුදා කණ්ඩායම කඩලු 6ක් දැවි පන්දු වාර 9ක් අවසානයේදී.
ඔව් නැවතත් ශාලක බණ්ඩාර කැඳවා තිබෙනවා නවක පන්දුයන්නෙකු ලෙස පන්දුවීම සඳහා ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන් ප්‍රතිකරණ අන්තේ දේශාන් ප්‍රනාන්දු. සංකාද දිනේදී SLC මේජර් T20 ලීග් තරඟාවලියේ තරඟ කිහිපයක්ම පැවැත්වුණා අද උදැසන. නමුත් ඒ එකදු හෝ තරඟයක්වත් ප්‍රතිඵලයක් සහිතව අවසන් වී නැහැ. ඉතාමත් කනගාටුදායකයි. නමුත් තරඟාවලිය ඉතාමත් හොඳින් ක්‍රියාත්මක වෙනවා. SSC කණ්ඩායම ඒ වගේම ඒස් කැපිටල් කණ්ඩායම අතර පැවැත්වුණු තරඟය ඒස් කැපිටල් කණ්ඩායම ඉතාමත් තියුණු ජයග්‍රහණයක් ලබා ගත්තා. මෙවැනි ආකාරයේ අනපේක්ෂිත ජයග්‍රහණ කිහිපයක්ම මේ තරඟාවලිය පුරාවට අපට දක ගන්නට ලැබුණා. NCC කණ්ඩායම නුගේගොඩ කණ්ඩායම හමුවේ පරාජයටපත් වුණා. වගේම ප්‍රසාද ලකුණු සටහනට අවධානය යොමු කළොත් SSC කණ්ඩායම තමයි ඒ කාණ්ඩේ ඉදිරියෙන්ම සිටින්නේ. ඒ වගේම PRC කණ්ඩායම B කාණ්ඩේ ඉදිරියෙන්ම සිටිනවා. C කාණ්ඩේ පොලිස් ක්‍රීඩා සමාජයේ පෙරමුණේ පසු වෙනකොට මුවස් කණ්ඩායම අපරාජිතව D කාණ්ඩේ පෙරමුණේ පසු වෙනවා. ඉතින් තරඟාවලිය සඳහා කණ්ඩායම් 26ක් සහභාගී වෙනවා. කාණ්ඩයන් 4ක් යටතේ මේ මූලික වටේ අවසන් වුණායින් පසුව ඒ කාණ්ඩේ ඉදිරියෙන්ම ඉන්න කණ්ඩායමට අවසන් පූර්ව වටේට නැත්නම් සෙමි ෆයිනල්ස් වලට යන්නට අවස්ථාවක් උදා වෙනවා. ගයිඩ් කිරීමකට උත්සාහ කළේ නමුත් සාර්ථක වුණේ නැහැ. ශාලක බණ්ඩාර පන්දු යමින් සිටින්නේ. ඔහු වැඩිපුරම කැපිපෙනුනේ පන්දු රැකීමෙන්. ඔහු ඉතාමත් හොඳ දුවදී දවා ගැනීමක් ලබා ගත්තා. පන්දුව කෙලින්ම කඩුල්ලට යොමු කරමින් පළමු දවා ගැනීම අද දිනේ. නැවතත් ග්ලයිඩ් කිරීමට උත්සාහය හැකියාවක් නැහැ. ලකුණු ලබා නොදෙන පන්දු නම් පීඩනය වැඩි කරන පන්දු. අවසන් පන්දු කිහිපය පුරාවටම උන්ට ලකුණක් හෝ ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. නිලකුණු පන්දු 3යි නිලකුණු පන්දු 4ක් ක්‍රියාත්මක කරා ශාලක. ඉතාමත් හොඳ පන්දුවාරයක් ලකුණු 2ක් පමණයි ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ. ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 80යි කඩලු 6යි. After the first match was washed off due to rain, we are in our second match today. Air Force, who are batting first at the moment, are 80 for the loss of 6 wickets. This is the 11th over. Amita into his second over here. I have me, Ms. Paulnas Vijayaratna. Good evening, Lakshmi. Good evening. Definitely, Air Force got on to a good start, but on the way they have lost 6 wickets. 80 for 6 at the moment after 10 overs, and that one was short and pulled away nicely by Lasanda. Gets 2 there. Lasanda currently on 6 of 12 deliveries, and Deshan is on 14 of 21 deliveries. Remember, this game is only 15-over game due to a delayed start due to rain. And that's put away by Lasanda for another boundary. The score moves up to 86 for Air Force. Well, Air Force at this stage must be looking at a total of around 120 in their 15 overs. That would be a good score, I think, Laksisi. Yes, definitely. I mean, they were actually going really well, but unfortunately they just lost wickets. Too many wickets. Movindu played really well for his 24, and also we saw Kalna Vijayasuri scoring a very good 13, but they all just couldn't continue and make it a big one. A huge appeal by the bowler. No damage done at the end. And just about 4.2 overs remaining. Also at the same time, just 4 wickets remaining. So Air Force, if they can reach up to 120, that will be a good total to chase for Ace Capital. Ace Capital in this tournament have done quite well. They are in the 3rd place in their group. They actually defeated the defending champions SSC
during their previous encounter by 9 runs. Amita. This time another quick single, well taken. Good bit of running there. At the end of 11th over, Air Force 88 for the loss of 6 wickets. Well, 88 for 6 after 11 overs, Air Force, after being put into bat. This is a Group A encounter of the Major Clubs T20 tournament. As Paul has mentioned before, Ace Capital, who are currently on 3rd in their group, and Air Force currently on 5th place. But Ace Capital, luckily, because they played 3 games and they have 4 points, whereas SSC, the leaders of the group, have 5 points after playing 4 games. So if Ace Capital can manage to squeeze a victory in this game, they will go on top of the table. That win against SSC will actually be a good point for them to take that first place in their group. So let's see, because we're actually coming to the business end of the group stages. It's getting really tight for the first place. Air Force 89 for the loss of 6 wickets at the moment. The current partnership for the 7th wicket is 25 between Deshan and Lasanda. Shalaka into his 2nd over. He has given away just 3 runs so far. Swept away by Lasanda, and that reaches the boundary. So the score moves up to 93 for Air Force. They have 3.3 overs remaining. That's a good shot. Swept beautifully. Beat the square-leg fielder down into the boundary for 4. So that takes Lasanda on to 15 and the score on to 93. Air Force put into bat. The Ace Capital captain Harsha Kure won the toss and decided to bowl first. It's again down the leg side, pushed away towards the deep mid-on area. They're going for the 2nd run. The running between is quite good. Yes, they have been really busy. They have collected all the 1s and the 2s which were available. Now talking about Ace Capital once again, they actually lost just 1 match so far, and that 1 loss also came against the Lankans, and that was quite a close match. They lost it by just 1 run and they nearly defended 91. So that actually speaks a lot about their bowling attack as well. Yes, definitely. So they are a good side. They beat SSC just a couple of days ago. So it would be interesting to see how they get on to the chase of about 120 runs in 15 overs. And also their confidence will be boosted because Oshada Fernando is back with them as well. So Air Force at the end of 12 overs, 96 for the loss of 6 wickets. So 96 for 6 after 12. Air Force put into bat, done quite well, maintaining a run rate of 8 per over. Lasanda Rukmal, the skipper for Air Force, currently on 18, while Deshan is on 16. This has been a good partnership for Air Force so far. They were struggling at one moment for the loss of 6 wickets. They were on just 64. Shanaka, the chief destroyer, has returned to the attack. He has taken 4 wickets for just 12 runs. This is also his career best figures. And also Laksasi, just in 2 overs, 4 wickets to 12 in 2 overs. He got all the 4 wickets in just 2 overs. Bowled very well.
The left arm spinner, Chanaka. That's slightly off target. They have conceded 6 extras so far, 2 no balls and 4 wides. And remember, 1 no ball, get a free hit of an additional 4 runs. So there again another quick bit of running between the wickets, and this time is not bad, it's ground. It's given out, so that's enough fall of another wicket. It's 97 for 7, Air Force. We're in the 13th over. It's the first delivery. This is the dismissal once again, trying to steal a run. But unfortunately, the wicketkeeper was up for the task, so that's the 7th wicket down for Air Force. They are 97 for the loss of 7 wickets. Ishan Fernando departs for 16 of 24 deliveries. Well, so it's 97 for 7, Air Force being put into bat. We must also mention the umpires officiating the game today is Pradeep Pudavata and S.K. Pereira. And the match referee is Priyantu Udayaratna. Nadir Ishan, the new batsman for Air Force, is successfully off the mark. There's a dismissal once again. That was the end of a very good 33-run partnership for the 7th wicket for Sri Lanka Air Force. Shanika into the final 3 deliveries of his spell. A spell which he will definitely remember for a long time. Well, Air Force captain Lasanda Rukmal has been playing pretty well. He's on 18. There he hits that one towards the mid-wicket area. Gets a single. He has been holding the batting together when they were 6 down for about 60 runs at one stage. Put on a good 33 runs partnership for the last wicket. Yes, it was a captain's knock by Lasanda. He had to play the anchor role as well because they were struggling. They have lost all their batsmen at that point as well. And the 100 is up for Air Force. They are still in the 13th over, so they have 13 deliveries remaining. So they'll most probably be looking at somewhere around 120, as you mentioned. Chanaka 4 for 16 so far in 2.5 overs. Well, I think Laksisi, if they get on to 120, definitely it's going to be a good total and a tough ask for Ace Capital to chase on these conditions. And remember, this game is just 15 overs aside. So that's the end of the 13th over. Air Force 101 for the loss of 7 wickets. $101 for 7 after 13, Air Force. We are into the final 2 overs. If you are just joining with us, this match has been reduced to 15 overs because of the rain. And that's reverse swept away by Lasanda. And that's a welcome boundary for them. Lasanda Rukmal moves to 24 of 24. That's the 9th four of the innings for Sri Lanka Air Force. That was a beautiful switch hit by Lasanda Rukmal, taking everyone by surprise. And that nearly went all the way for 6, so quite some power. He connected it well, I thought. Shalaka in his final over as well. He has not taken in wickets, but he has been really economical. Has given me just 14 runs. And that's a short delivery by Shalaka. Lasanda unable to get more than 1 run from that short delivery.
The score moves up to 106 for the loss of 7. Lasandar Rukmal on 25. Very valuable runs for Air Force. And the final 10 deliveries for Air Force. Has pushed away and another very quick single taken. Good bit of run between the wickets again. They're making sure that they pounce on every opportunity which they get to score at least a single run. You see, the most important thing, Laxis, is the non-striker is responding very quickly. That looked a very easy run. Lasandar trying to go big at the moment because they are into the final 8 deliveries now. He's on a runnable 26. 108 for 7 at the moment. 8 deliveries remaining in this innings. Shalak is a bowler. This time pushed away down towards deep mid-on. They get a single, looking for the second, but they're happy with one. I think when we look at the context of the game, this has been a really good penultimate over by Shalaka. He has given away just 8 runs so far. Once again, a very good delivery by Shalaka to end his spell. And that's the end of the 14th over. Air Force 110 for the loss of 7 wickets. Air Force 110 for 7 after 14 overs. Remember, Ace Capital got 141 for 5 against SSC of 18 overs. So this is a 15 over game, so 120, a good target. Situng Dissanayaka has returned to the attack for Ace Capital. He went for 16 runs. Just the one over which he bowled, so he'll be looking to make a comeback during this final over, hoping to take some wickets and restrict Air Force to at least 7-8 runs. Well, that is the first over of the innings. Gave away 16 runs. From there onwards, the Air Force have been looking for runs. Meanwhile, losing their wickets also. It's outside the off stump, swung widely by Lasandar Rukmal. Didn't get hold of it. A good start to the final over for Ace Capital. A swing and a miss for the Air Force skipper Lasandar Rukmal. Just 5 deliveries left. Considering the final 3 overs, they have scored just 2 boundaries. So they'll be looking to. That's nicely played. He moved on to the offside and put away nicely towards the fine leg boundary. So 4 more to Lasandar Rukmal, takes him on to 31, and the score to 114. That's just what the doctor ordered for them, isn't it? They needed the boundary really badly, and the skipper decided to look his cheeky tactics, but paid off. If it pays off, it has a good result. So that's another boundary for them. Lasandar Rukmal has played a very valuable innings for Air Force. Got 31 of 29 deliveries. Held the side together at a crucial stage when they had lost 6 wickets for 60 odd runs. Situng runs in once again. That time Folani bowled him. So that's the end of the captain. He's gone for 31. But of course, definitely he has played a very valuable innings for Air Force. He made sure that he steadied the ship for them when they were 6 down for 64. A perfect delivery
by Situn Dissanayaka to dismiss the opposition's keeper. Lasanda departs for 31 of 30 deliveries. Air Force, they have 3 more deliveries remaining. Counting on 114 for the loss of 8 wickets. Siddharth Priyankara, the new batsman for Air Force. So 3 deliveries remaining. Air Force at 114 for 8. Siddharth Priyankara, the new batsman. Gainful took the edge and goes down towards third man. Fielded a couple of meters inside the boundary and a quick get the second. Once again, good bit of running between the wickets. It's the final over. They took the risk and it paid off for them. 2 valuable runs added to the score. But they were very quick in running between the wickets. I think the Air Force batsman looking for everything that is possible there. Takes the score on to 116 for 8. This time again goes to the wicket keeper and they go through for a single. And a bye signal. That's a bit cheeky, isn't it? I mean, these are things we do see. These are incidents when the tail enders are batting. A swing and a miss, but they decide to run anyway. But once again, the risk pays off for them. They have stolen a valuable run. The final delivery of the innings, and that's another wild swing and a miss, and they managed to steal another run. And the wicketkeeper too misses it for the second time, so that's the end of the innings. It's 118 for 8. After 15 overs, the Air Force put into bat after Ace Capital won the toss and put Air Force into bat. They got 118 for 8. Ace Capital, to register their third win of the tournament, they'll need 119 in their 15 overs. That's nearly 8 runs per over. Also, Fernando, the man right over there, he'll play a big role in this chase for them. The man with the international experience for them. Showed some good sign of form during the Bangladesh Test series as well. Scored a vital half century and then made sure that Sri Lanka chased down the very low target set by Bangladesh within 3 overs. This is Air Force got 118 runs with the loss of 8 wickets. That's a fairly good total. So I'd like to see Ace Capital chasing on it. Well, Ace Capital, as I said earlier, got 142 against SLC in 18 overs. Must be wanting to get on to a good start. There you see the betting card of Air Force. Well, you see the top Kalana getting 13, and then later on it was Movin Super Singer 24 and Lasanda Rukmal who put on 31. Put on a very good partnership when Air Force. The first 5 overs, there were a lot of runs and there were also a lot of wickets as well. I think that actually cost them in some sort of way. Air Force, I mean, most of their main batters were already back in the hut at the end of 6 overs. That was a great take by Chanaka, who took 4 wickets. He started off with a wicket in the first delivery. Another good low catch by Oshada Fernando at slip. This was Movin Super Singer who was going really well. That was unfortunate dismissal. Played on to his wicket. And
this moment it was just one-way traffic. A lot of wickets fell in the space of 10 runs, and then Movin Subasinghe, who worked out, played some really good powerful strokes. It was really nice to see a youngster timing the ball that well, and also his placement was quite superb until this happened. He scored 24 of just 10 deliveries. And from there on, it was the captain Lasandha Rukmal who took over from Movin Subasinghe, playing shots all around the wicket. Lasandha and Deshan, they put together a 33-run stand for the 7th wicket for Air Force. This was the end of that partnership. That was a switch hit by Lasandha Rukmal. That was his dismissal. A foolish delivery, trying to swing it very hard. And finally it was 118 for 8 after 15 overs. There you fall of wickets. Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்திலிருந்து මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාශ at මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයට. final showdown Candy Sports Club පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට Catch the excitement real time. Be up to date with it all. Let us capture your milestones. Get it sizzling hot off the turf. Hear the experts break it down. Dig deep into the nitty-gritties. Be inspired by their greatness. Relive all the scintillating action. நேரடி ஒளிபரப்பு யாழ்ப்பாணத்திலிருந்து මාතර කොටවිල ගම්පියසට ඇවිල්ලා තියෙනවා. සිද්ධාශ at මොරටුව පියගම මහින්ද රාජපක්ෂ ක්‍රීඩාංගණය. கிழக்கு மாகாணம் සුගතදාස ඉන්ඩෝර් ස්ටේඩියම් is the Fox Hill Supercross. කුරුණෑගල සිරි ඇතුගල් පුරවරය Papare.com අපි අද ඇවිල්ලා ඉන්නේ නූරෙලිය ප්‍රදේශයට. final showdown Candy Sports Club
පොළොන්නරුව ජාතික සංකීර්ණයේ සිට. අයිබෝන් සුබ සන්ධ්‍යාවක් ශ්‍රී ලංකා මේජර් ක්ලබ්ස් ශ්‍රී ලංකා ක්‍රිකට් මේජර් ක්ලබ්ස් 2020 තරඟාවලියේ තවත් තරඟයක් ගුවන් හමුදා කණ්ඩායම සහ ඒස් කැපිටල් කණ්ඩායම අතර ක්‍රියාත්මක වෙනවා. SLC ක්‍රීඩාංගණයේදී කාසිය වාසිය දිනාගත් ඒස් කැපිටල් කණ්ඩායමට එරෙහිව ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 118ක් ලබා ගත්තා. පන්දු වාර 15ක් අවසානයේ කඩලු 8ක් දැවි. ඉතින් හොඳ ලකුණු ප්‍රමාණයක් ඉලක්කයක් ලබා දී තිබෙනවා ඒස් කැපිටල් කණ්ඩායමට. ලකුණු 119ක ඉලක්කයක් හඹා යා යුතුයි ඒස් කැපිටල් කණ්ඩායම මේ තරගය ජයග්‍රහණය කිරීම සඳහා. ඒ සඳහා පන්දු වාර 15ක් නැත්නම් පන්දු 90ක් ඔවුන් සතුව තිබෙනවා. සුබ සන්ධ්‍යාවක් අසංක. සුබ සන්ධ්‍යාවක් සචින්. ඔබට තිරේ පසකින් පෙනෙන්නට ඇති ක්‍රීඩාංගන සහායකින් පිටවන්නටත් පෙර මේ ක්‍රීඩකයන් පිටියට පැමිණි ඔවුන්ට කෙතරම් උනන්දුවක් තිබෙනවද මේ තරගයේ ප්‍රතිඵලයක් කරා යන්නට කියන දේ. ඉතින් ගුවන් හමුදා කණ්ඩායම පන්දු යැවීමට සූදානම්. නායක රුක්මාල් පන්දු අතැතිව, ඒ වගේම තනුක දාබරේ අමිත දාබරේ. අමිත දාබරේ ඔහුගේ සහෝදරයා තමයි පන්දුවට පාර දීමට සූදානම්ෙන් ඉන්නේ. අමිත දාබරේ සහ ශෙහාන් ප්‍රනාන්දු තමයි ඒස් කැපිටල් ඉනිම ආරම්භ කරන්නේ. ලසඳ රුක්මාල් නායකයා ගුවන් හමුදාව වෙනුවෙන්. තමත් හොඳ පන්දුවක් ඒ අවස්ථාවේදී ලසඳ රුක්මාල් අත්දැකීම් බහුල ක්‍රීඩකයෙක්. බේරුවල DS සේනානායක විද්‍යාලයේ ක්‍රීඩකයෙක් ඔහු. මෙවර ගුවන් හමුදා කණ්ඩායමේ නායකයා ලෙස කටයුතු කරනවා. උදේවංශ පරාක්‍රම ඔවුන්ගේ කඩළු රැකීමේ කාර්යය නිරත වන්නේ. උඩ පන්දුවක්කට ආසන්න පන්දුවක්. නමුත් තර්ඩ් මෑන් පන්දු රැක ගන්නා විට එක් ලකුණක් හිමි වෙනවා අමිත දාබරේට. ඒස් කැපිටල් කණ්ඩායමේ පළමු ලකුණයි ඒ වාර්තා වන්නේ. මේ ශෙහාන් ප්‍රනාන්දු වමත් සහ දකුණත් පිටිකරුවන් යුගලයක් තමයි ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන් ඔවුන්ගේ ඉනිම ආරම්භ කර තිබෙන්නේ. ලසඳ රුක්මාල් ගුවන් හමුදා කණ්ඩායමේ නායකයා ඔහු තමයි පන්දු යැවීම ආරම්භ කරන්නේ ගුවන් හමුදා කණ්ඩායම වෙනුවෙන්. තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා. නමුත් පළමු තන නිල්ලාශ්‍රිත ප්‍රදේශයේ තරමක් පන්දුවේ වේගය අඩාල වුණා. ඒ අවසරයෙන් ලකුණු 2ක් පමණයි ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ. තාමත් හොඳින් ඔහු පන්දුව ස්ථානගත කළා. තාමත් හොඳ ජවයක් ඒ පහරේ තිබුණා ශෙහාන්ගේ. වගේම SK පෙරේරා සහ ප්‍රදීප් උඩවත් මේ තරගයේ විනිසුරුන් ලෙස කටයුතු කරනවා. ඔවුන් දෙදෙනා අද උදෑසන පටන් ඔවුන්ගේ විනිසුරු කාර්යය නිරත වුණා. මීට පෙර තවත් තරගයක් පැවැත්වුණා මේ ක්‍රීඩාංගණයේදීම යුද හමුදා කණ්ඩායම සහ කුරුණෑගල යූත් ක්‍රිකට් කණ්ඩායම අතර. තනතිරුවේ පන්දු යවන්නන් පය තබන ස්ථානයේ ඔවුන් පන්දු යැවීමේදී පය තබන ස්ථානයේ යම්කිසි ලිස්සා යෑමේ ස්වභාවයක් තිබෙනවා. උදෑසන සිටම වර්ෂාපතනයක් තිබුණා මේ ක්‍රීඩාංගණයට. ඉතින් පුරුදු පරිදි මා හිතන්නේ ලී කුඩු යොදනවා විය යුතුයි. මෙවැනි දෑ තරගයකදී අපට සාමාන්‍යයෙන් දකින්නට පුළුවන්. විශේෂයෙන්ම ක්‍රීඩකයන්ගේ ආරක්ෂාව, පන්දු යවන්නන්ගේ ආරක්ෂාව සැපයීමට මෙවන් දෑ තනතිරු සකසන්නන් සහ ක්‍රීඩාංගන සහායකින් විසින් සිදු කරමින් තිබෙනවා. මොකද පන්දු යවන්නාගේ වලලුක ආශ්‍රිත ආබාධවලට මේ හේතු විය හැකි. ඒ වගේම ඔහුට පන්දුවේ ඉලක්කය හරියට ලබා ගැනීමට පහසු වන්නේ නැහැ. ලිස්සා යෑමේ ස්වභාවයක් තියෙන විට ඉතින් ලී කුඩු යොදලා එතන ඝර්ෂණය ටිකක් වැඩි කර ගන්න අවස්ථාව තිබෙනවා. ඉතින් මේ තමයි අප මේ දකිමින් තිබෙන්නේ. ශෙහාන් ප්‍රනාන්දු
තරඟ 42 ලකුණු 1004යි. ප්‍රහාරාත්මක වේගය ඉතාමත් හොඳයි 146.81යි. අධ්‍යක්ීම් තිබෙන ක්‍රීඩකයෙක්. එවරත් හොඳ ජව සම්පන්න පහරක්. නමුත් ගැටලුව තිබෙන්නේ හතරේ සීමාව ආසන්නයේ පන්දුව වේගයෙන් ගමන් කරන්නේ නැහැ. පන්දුවේ වේගය අඩාල වීමක් සිදු වෙනවා. උදෑසන පටන් නැදහැලුණු වර්ෂාපතනය නිසා ඉතාමත් තෙත බරිත ස්වභාවයක් තමයි තිබෙන්නේ හතරේ සීමාව ආසන්නයේ. ඉතින් මේ ක්‍රීඩකීන් එය තරමක් අවබෝධ කරගෙන එක ලකුණ දෙක ලබාගෙන ඔවුන්ගේ ලකුණු ප්‍රමාණයන් ලබා ගැනීම මෙහිදී ඉතාමත් වැදගත්. මේ ලස්සන රුක්මාල්ගේ දත්තයන් ලකුණු 585යි කඩලු 27ක් දවාගෙන තිබෙනවා ඉනිම 20ක් තුල. තමත් හොඳ පන්දුවක් පිතිකරුවා තුලට තමයි පන්දුවේ දෝලනය සිදු වුණේ. තරමක් ගුණේ පන්දුව දෝලනය වීමක් සිදු වුණා. වලාකුළු පිරුණු අහසක් සීතල දේශගුණයක්. ඉතින් පන්දුවේ දෝලනයට ඔබට හැකියාව තිබෙනවා නම් ඔබට අවස්ථාව තිබෙනවා පන්දුව දෝලනය කර ගැනීමට. ඔබ දකින්න ඇති පන්දුව පතිතුනයින් පස්සේ යම් කිසි දෝලනයක් තිබෙනවා. එවර ඉදිරියට පැන පුල් කිරීම සාර්ථකයි. දැවැන්ත 6 පහරක් ෂෙහාන් ෆර්නෑන්ඩෝගෙන්. තාමත් මනරම් 6 පහරක්. දැවැන්ත ජව සම්පන්න 6 පහරක් ඒ අවස්ථාවේදී ෂෙහාන් ප්‍රනාන්දුකින්. ඔහු පියවරක් ඉදිරියට පැමිණ තාමත් හොඳින් ස්ථානගත කිරීම සිදු කරමින් ඒ 6 පහර ලබා ගත්තා. කෙටි පන්දුවක් ලැබුණේ. මෙවන් පහරවල් තමයි මෙවැනි තත්ත්වයකදී එල්ල කළ යුත්තේ. පන්දුවාරයේ අවසන්. අප ඒ ගැන තවත් කතා කරමු. ලකුණු 11යි ඒස් කැපිටල් කණ්ඩායම. දෙවන පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා මොවින් සුබසිංහ කැඳවා තිබෙනවා. දඟ පන්දු යවන ක්‍රීඩකයෙක් අමිත දාබරේ එක් තරගයක් පමණයි ක්‍රීඩා කර තිබෙන්නේ. ලකුණු 15යි. හොඳම ඉනිම ලකුණු 15යි. ප්‍රහාරාත්මක වේගය 166.66යි. වයස අවුරුදු 20යි. මොවින් සුබසිංහ පන්දු යවමින් සිටින්නේ. ඔහු පිතිකරණයේදී ඉතාම වේගවත් ඉනිමක් ක්‍රීඩා කළා. හොඳ පහරවල් වේගවත් පහරවල් එල්ල කරමින් අපි බලමු පන්දු යැවීමේදී කොහොමද ඔහුට මේ හැකියාවන් යොදා ගන්නට ලැබෙන්නේ කියලා. උඩ පන්දුව ඉතාමත් සාර්ථකව රැක ගන්නවා කලන විජේසිරි. ඒ අවස්ථාවේදී දක්ෂ උඩ පන්දු රැක ගැනීමක් සිදු කරන්නේ. වැඩි වේලාවක් පන්දුව ගෝණේ රැඳී තිබුණා. නමුත් අමිත දාබරේගේ ඉනිම අවසන් වෙනවා මොවින් ක්‍රියාත්මක කළ පළමු පන්දුවෙම. අද මොවින්ගේ දිනේද කියලා යම්කිසි සැකයක් තිබෙනවා සචින්. ඔහු පිතිකරණයේදී ඉතාම හොඳින් පන්දුවට පහර දුන්නා. ඒ වගේම ඔහු යවපු පළමු පන්දුවම කඩුල්ලක් බවට පරිවර්තනය වුණා. ඉතින් අද ඔහුගේ වාසනාවන්ත දිනය විය හැකි. ඔහුගේ වාසනාවන්ත දිනය ගුවන් හමුදා කණ්ඩායමේ වාසනාවන්ත දිනය වීමට ඉඩ තිබෙනවා. අමිත දාබරේ දැවී යන ක්‍රීඩකයා ලකුණක් පමණයි ලබා ගත්තේ. පන්දු තුනකදී ලකුණු 11යි ඒස් කැපිටල් කණ්ඩායම එක් කඩුල්ලක් දැවි. නවක පිතිකරුවා හර්ෂ කුරේ කණ්ඩායම් නායකයා. ඒ වගේම ඒස් කැපිටල් කණ්ඩායමේ ප්‍රධාන පුහුණුකරුත් ඔහු. මොවින් සුබසිංහ ආද දිනේදී කැපී පෙනෙන තුන්නිරව් දස්කම් දක්වන ආකාරයක් තමයි පෙනෙන්න තිබෙන්නේ. ඔහු පිතිකරනොත් ලකුණු 24ක් ලබාගෙන ඔවුන්ගේ වැඩිම ලකුණුලාභියා බවට පත් වුණා. ඔවුන්ගේ දෙවන වැඩිම ලකුණුලාභියා බවට පත් වුණේ මොවින් සුබසිංහ. ලසඳ රුක්මාල් ඔවුන්ගේ ඉනිමේ වැඩිම ලකුණුලාභියා වුණා ලකුණු 31ක් ලබාගෙන. මොවින් සුබසිංහ විශ්ව විද්‍යාලයේ නායකත්වයක් දරුවා මීට වසර 2කට පමණ ඉහතදී.
ඉනිම 7යි කඩලු 5යි හොඳම පන්දු යැවීමේ දශකම ලකුණු 31කට කඩලු 2යි. තාමත් හොඳින් පන්දුව ස්ථානගත කරනවා ඩ්‍රයිව් කිරීමක් සිදු කරමින් දක්ෂ පන්දු රැක ගැනීමක් කල්න විජේසිරිගෙන්. ඒ වගේම නායක ලසඳ රුක්මාල් ඔහුට හොඳ සහයෝගයක් ලබා දුන්නා. නැවතත් මොවින් පන්දුව ගුණට මුසු කරමින් පිතිකරුට ආරාධනා කරනවා ලොකු පහරකට යන්න කියලා. ඉතින් කෙසේ වෙතත් ඒ අවස්ථාව හොඳින් ලබා ගත්ත කියන්නට පුළුවන්. ස්ථානගතය ඉතාම සාර්ථකයි. ලකුණු 2ක් ලැබෙනවා පිතිකරුට. මොමින් සුබසිංහ ඔහු ක්‍රියාත්මක කළ පළමු පන්දුවෙන්ම කඩුල්ලක් දවා ගත්තා දාබරේගේ කඩුල්ල. ක්‍රියාත්මක වන්නේ පවර් ප්ලේ අවස්ථාව. තාමත් තියුණු ප්‍රබල දඟ කැවීමක් ඒ අවස්ථාවේදී පිතිකරුවා අන්දමන්ද වී ගියා. ඒ අවස්ථාවේදී ඔහුට හිතා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. මම ඉදිරිපාදයට යනවාද පසුපාදයේ ක්‍රීඩා කරනවා. ෂණයෙන් පන්දුව වේගින් නැදී ආව ඔහු තුලට. දඟ කැවීමත් එක්කම හොඳ ඉපිලීමක් සචින් අප කතා කරමින් හිටියා මේ ඇති වූ තාක්ෂණික දෝෂය පිළිබඳ අපගේ බලවත් කනගාටුව. නමුත් අපේ කණ්ඩායම නැවතත් තාක්ෂණික දෝෂය නිවැරදි කරගනිමින් නැවතත් සජීවී විකාශය ආරම්භ කළා. ලකුණු 19යි. පන්දු වාර 2ක් අවසන්. හර්ෂ කුරේ පන්දුවට පාර දෙමින් සිටින්නේ. දුලංජන පන්දු යවන්න. ඉල්ලීමක් කරනවා නමුත් වෙනිසුරු නිහඬයි. නැවතත් එක් ලකුණක් පිතිකරුවන් දෙපළට. ලකුණු 119ක් තමයි ඒස් කැපිටල් කණ්ඩායම හඹා යමින් සිටින්නේ. පන්දු වාරයේ අවසානය ලකුණු 20යි ලකුණු 21යි එක් කඩුල්ලයි. ලකුණු 21යි එක් කඩුල්ලකට ඒස් කැපිටල් කණ්ඩායම. නැවතත් පන්දු යැවීමේ වෙනසක්. නදී රිෂාන් කැඳවා තිබෙනවා මේ පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීම සඳහා. වමතින් දඟ පන්දු යවන ක්‍රීඩකයෙක් නදී රිෂාන් එවර කට් කිරීම සාර්ථකයි. 4 සීමාව පසු කර යනවා සෙමින් සීරුවේ. ශිහාන් ප්‍රනාන්දුටයි එම ලකුණු 4. ශිහාන් ප්‍රනාන්දු ඔහුගේ වගකීම නිසියාකාරව හඳුනාගෙන තිබෙන බවක් තමයි පෙනෙන්න තිබෙන්නේ. අනෙක් අන්තයෙන් ඔවුන්ගේ නායකයයි වගේම ඔවුන්ගේ පුහුණුකරු තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ. හර්ෂ කුරේ අත්දැකීම් රැසක් තිබෙන ක්‍රීඩකයෙක්. පන්දුව බිම දිගේ එල්ල කරනවා නම් ඔබ යම්කිසි ආනතියකින් එල්ල කළ යුතුයි. ඉහළින් එල්ල කරන්නට පන්දුව පතිත වුණු ගමන් පන්දුව එතනම නවතින ස්වභාවයක් තිබෙනවා උදෑසන වර්ෂාව නිසා. ඉතින් බිම දිගේ ලකුණු රැස් කිරීමට අවශ්‍ය නම් ඔබ පෙර පහර වගේ ලේට් කට් පහර වගේ වේගයෙන් හරහට එල්ල කළ යුතුයි. ලකුණු 25යි එක් කඩුල්ලයි ක්‍රියාත්මක වන්නේ තරගයේ සිව්වන පන්දු වාරය. එවර ඉදිරියට පැන ලොෆ්ට් ඩ්‍රයිව් කිරීම නමුත් සාර්ථක වන්නේ නැහැ. ඒ අනුව ශිහාන් ප්‍රනාන්දුගේ කඩුල්ල ඒස් කැපිටල් කණ්ඩායමට හිමි වෙනවා. දේශාන් ප්‍රනාන්දු තාමත් හොඳ උඩ පන්දුවක් ඒ අවස්ථාවේදී රැකගන්නේ.
මිඩෝන් කලාපයේ සිට සෑහෙන වෙලාවක් ගුවනේ තිබුණු පන්දුවක් සචින් සෑහෙන වෙලාවක් තිබුණා මානසික ඒකාග්‍රතාවය රඳවගෙන දැස් පන්දුව තුල රඳවාගෙන බලා සිටින්නට දේශාන්ට. ඉතින් එය ඔහු සාර්ථකව ඉටු කරගත්තා කියන්න පුළුවන්. උඩ පන්දු රැකීම සාර්ථකයි. දැවියන්නේ ශෙහාන් ප්‍රනාන්දු ලකුණු 21ක් ලබාගෙන පන්දු 13ක් තුලදී ඔහු විශාල පහරවල් කීපයක් මෙල්ල කරන අප දුටුවා. නමුත් මෙවර ඔහු දැවියාමට ලක් වුණා. ඉතින් ඔහුගේ දැවියාම අප බලමු තරඟයට කෙලෙස බලපාවිද කියලා. ලකුණු 25යි කඩලු 2යි ඒස් කැපිටල් කණ්ඩායම. නිමවුණු බංග්ලාදේශ තරඟ සංචාරය අවසන් කරමින් ඕෂධ ප්‍රනාන්දු නැවතත් දේශීය ක්‍රිකට් බිමට පැමිණ තිබෙනවා. දැන් හර්ෂ සමග ඕෂධ තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ. තාමත් පහතින් මේ පන්දුව ඇදියාවේ හර්ෂ එල්ල කිරීමට සූදානම් සිටි පහර හොට එල්ල කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ ඒ අවස්ථාවේදී. එවර දක්ෂ පන්දු රැක ගැනීමක්. නමුත් එක් ලකුණකට අවස්ථාව උදා වෙනවා ඒස් කැපිටල් කණ්ඩායමට. නදීර එතරම් උස පන්දු යවන්නෙක් නොවේ. ඔහුගේ පන්දුව තනතීරුව වෙත දමාගසන පන්දුවක් නොවේ. ඔහු අර අප මොවින්ගෙන් දුටුවා වගේ තනතීරුව වෙත පන්දුව යොමු කරන පන්දු යවන්නෙක් නොවේ. ඉතින් පන්දුව එතරම් ඉහළ නගින්නේ නැහැ තෙත බරිත තනතීරුවක් නිසා. නමුත් මොවින් පන්දු යැවීමේදී ඔහු වේගෙන් පන්දුව තනතීරුව වෙත දමාගසනවා. ඉතින් එවිට ඉපිලීමක් ලබා ගන්නට පුළුවන්. නෝ තවත් ලකුණක් ලැබෙනවා. නදීර ආයාසයකින් තොරව තමයි පන්දුව සිදු කරන්නේ. නමුත් මොවින් ඔහුගේ උසත් සමග යම් ආයාසයක් දරමින් පන්දුව එකෙල්ලේම තනතිරුව මත ඝට්ටනය කරමින් යම් ඉපිලුමක් ලබා ගැනීමට උත්සාහ කරනවා. එයයි මේ පන්දු යවන්නන් දෙදෙනාගේ වෙනස මේ අවස්ථාවේදී. ඒස් කැපිටල් කණ්ඩායම ලකුණු 27යි කඩලු 2යි පන්දු අර 4ක් අවසන්. දුලාංජන මෙන්ඩිස් කැඳවා තිබෙනවා මේ පස්සන පන්දුවාරය ක්‍රියාත්මක කිරීම සඳහා. ඔසි පාරකට උත්සාහය. නමුත් හොඳ පන්දු රැකීමක්. නමුත් කඩු රකින්න අතින් පන්දුව ගිලිහි යනවා. ඉතින් තවත් ලකුණකට අවස්ථාව දුලාංජන තරම් සතුටුදායක මට්ටමක නොවේ සිටින්නේ. ඔහුගේ ශරීර දේහ අංගයන් වලින් ඔහු ප්‍රකාශ කර ආකාරයට ඔහු තරම් සතුටුුනේ නැහැ ඒ ලකුණු ලබා ගැනීම පිළිබඳ. කඩලු රකින්නට තමයි ඔහු යම් ආකාරයකින් එසේ ඔහුගේ අප්‍රසාදය පළ කරන්නේ. නමුත් ඕෂධ ප්‍රනාන්දු පිටියේ නවක පිටකරුවා ලකුණු 445 ඉනිම 25ක් තුල ලකුණු 119ක ඉලක්කයක් හඹා යමින් සිටින්නේ ඒස් කැපිටල් කණ්ඩායම. පන්දු 64ක් තුල 64ක් ඉදිරියට තිබෙනවා ඔවුන්ට මේ ඉලක්කය හඹා යාම සඳහා. පෙර ලබාගත් ඉක්මන් ලකුණ පන්දුව ලබා දීම හොඳයි. හොඳින් ලබා දුන්නා. ඕෂධට තවත් ලකුණක් ඔහුව පාලනය කිරීම සෑහෙන කාර්යයක් වනවා ඇති මේ පන්දු රකින්න කණ්ඩායමට. ඔවුන් කෙලෙස දෝෂදව හසුරුවා ගන්නේ කියන එක මත මේ තරගයේ තීරණයට යම් කිසි බලපෑමක් සිදුවන්නට පුළුවන්. පන්දු 63ක් තුල තවත් ලකුණු 89ක් අවශ්‍යයි ඒස් කැපිටල් කණ්ඩායමට. තමත් හොඳ තරගයක් දැක බලා ගැනීමට අවස්ථාව ලැබෙයි මේ කණ්ඩායම් දෙක අතර අද දිනේදී. තවත් ඉක්මන් ලකුණක් සචින් දැවියාමක් ලෙස සටහන් කරනවා විනිසුරු. සෑහෙන ප්‍රබල ඉල්ලීමක් කළා පන්දු රකින්න ක්‍රීඩකයන්. මම හිතන්නේ ඉල්ලීම ජයග්‍රහණය කරා මේ මොහොතේදී. අනිවාර්යෙන්ම සංක ඒ අවස්ථාවේදී පන්දු රකින්න වේගයෙන් පන්දුව කඩු රකින්නාට දීමට උත්සාහ කරා. නමුත් තනතීරුවේ වැදී පන්දුව සෙමින්
ගමන් කිරීමක් සිදු වුණා. ඔහුට නිසියාකාර පන්දුව කඩු රකින්නට යොමු කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ නමුත් එහි අවසන් ප්‍රතිඵලය ඔවුන් සාර්ථක කරගන්නවා. හර්ෂගේ කඩුල දුවද්දී දවා ගැනීමට හසු කරගන්නවා. ඒ අවස්ථාවේදී හර්ෂ සහ ඖෂධ ලකුණකට යනවද නොයනවද ඒ ගැටලුවට මුහුණ දුන්නා. නමුත් අවසානයේදී ඒ සඳහා වන්දි ගෙවීමට සිදු වුණා හර්ෂගේ කඩුලට. ලකුණු 5කට හර්ෂ පිටින් නිවතට ඒස් කැපිටල් කණ්ඩායම ලකුණු 30යි කඩ 3ක් දෙවි. නවක පිතිකරුවා ප්‍රමුද් හෙට්ටිවත්ත හේමන්ත දේවප්‍රියගේ පුත්‍රයා ප්‍රමුද් හෙට්ටිවත්ත දක්ෂ පුහුණුකරුවෙක් ශ්‍රී ලංකාවේ සිටි සහ ඉන්න හේමන්ත දේවප්‍රිය මේ ප්‍රමුද් හෙට්ටිවත්තගේ දස්කම් ඉනිම 24යි ලකුණු 551යි ප්‍රහාරාත්මක වේගය 124.09යි ලකුණු ලබා ගැනීම සාමාන්‍ය 27ක ප්‍රමාණයක සටහන් වෙනවා. වමත් දක්ෂ පිතිකරුවෙක් වේගයෙන් පන්දුවට පහර දීමට හැකි ප්‍රමුද් හෙට්ටිවත්ත. පවර් ප්ලේ පන්දුවාරයේ අවසන් පන්දුව තමයි දැන් ක්‍රියාත්මක කිරීම සඳහා දුලංජන ක්‍රියාත්මක වෙමින් සිටින්නේ. ගුවන් හමුදා කණ්ඩායමට සාපේක්ෂව ඒස් කැපිටල් කණ්ඩායමේ ආරම්භය තරම් හොඳ නැහැ. කඩලු දවා ගැනීම නැත්නම් කඩලු දෙසින් කණ්ඩායම් දෙකම තවත් ඉතාමත් ආසන්න අවස්ථාවක්. කඩලු වැටීම අතින් කණ්ඩායම් දෙකම එක හා සමාන මට්ටමක හිටියත් ලකුණු ලබා ගැනීම අතින් ගුවන් හමුදා කණ්ඩායම පවර් ප්ලේ අවස්ථාව තුල ඉදිරියෙන් සිටියා. තවත් පන්දුවාරයක නිමාව ලකුණු 31යි කඩලු 3යි ඒස් කැපිටල් කණ්ඩායම. So Ace Capital are 31 for 3 after 5 overs, chasing a target of 119 to win this game. They lost 3 very important wickets. Of course, a lot depends on Oshada Fernando, who's at the batting at the non-strikers end. As I say, good evening to Samir Yunis. Very good evening, Paulinus. Turning out to be a good game, this one. We were expecting some action. We were hoping that the rain stay away, and so they have. But here, Ace Capital are chasing a target that they didn't expect they chase after the first few overs. They had Air Force in trouble early on, but they had a good recovery. But Mohan that's Subasinghe another... has bowled really well this match. He got them off the trouble that they were in as a batter. He played some good looking strokes, set the momentum, and now with the ball doing the job for his team. Well, definitely put the Ace Capital on the back foot, chasing a target of 119 to win this game. The morning they won the toss and put Air Force into bat and had Air Force at 63 for 6, sorry. And there was a good partnership between skipper Lasandar Akmal and Deshan. And now Ace Capital put into back foot, losing 3 wickets for 32 runs. Oshada Fernando, just after his stint with the Sri Lanka team in Bangladesh, is batting here for Ace Capital. He's on 3. And probably this hasn't been a very difficult wicket to bat on. We expected it to be slow and batsmen might find it difficult to bat on here, but it hasn't been the case. But we have seen though some very ordinary shot making. This has been well played past the field at point, just be a single. But some very ordinary shot making, some easy catches being given, batters not being sure of the kind of approach. They've either gone absolute gun-ho or been too defensive. Very little in between, isn't it? But I thought somewhere we saw the spinners bowling and some of the balls getting an awkward lift from the and also turn. So that has created a bit of a problem in the batsman's mind.
And that's nicely played by Ocean Fernando towards mid wicket, and he gets a single there. Other than that, it is quite easy batting here. We saw the Air Force batsman playing some good shots. Moving has bowled really well so far. 1 for 11 in just under 2 overs. He was the man of the tournament in the recently concluded Emerging Clubs T20 tournament for the one-day format. Oh, that's a big shout. Has he caught an edge? Yes, he has. You were just talking about the bounce, Paulinus, and here we are seeing it. Moving Super Singha extracting some serious bounce and turn. Oshudha Fernando, in fact, it's Pramud, the left-hander, going for that big sweep and picking up that outside edge for an easy catch for the wicket keeper. So further trouble for Ace Capital as they lose their 4th wicket. So it's 36 for 4, chasing 119 for win. So the new batsman in Nithude once upon Akrama is coming into bat. Well, Ace Capital 35 for 4, chasing a target of 119 to win this game. Remember, Ace Capital got 114 18 overs in their previous game against SLC. So they have some good batsmen in their fold. This time it's nicely played, but straight to the cover fielder, no run there. So that's the end of over number 6. It's 35 for 4. So there is a bowling change. So Madhushankar Premaratna has been brought in. And he'll be bowling to Oshudha Fernando, who is on 4. Yes, this was the wicket that... That's 2 wickets for... that have fallen just now. That was a run out. Rather questionable decision that by the umpire. Harsha Kure, the captain of Ace Capital, wasn't too keen with that, wasn't too convinced with that decision. This is nicely played. Guided towards the third man. Played it very late. Just for a single though. Well, yes, definitely Harsha Kure was not happy with that. Around this time, in the 6th or 7th over, the Air Force, yes, they had lost about 5 wickets, but they had a really good run rate going. They were almost 60 plus, going at 10 per over. This is where Ace Capital, yes, they're going at 6 and over, but when you're chasing a target of 119 in 15 overs, that's nowhere good enough. They'll have to up the ante. Yes, they've lost wickets. They'll have to take calculated risks. Oh, that's really nicely bowled. Wow, what a delivery. Madhushankar pitched outside the off stump. Tanuka was not sure whether they had to lean forward or go back. It was stuck in between, and that turned back sharply into the middle stump. And what a wonderful delivery to get rid of the new batsman. Oh, that was really a good delivery indeed. Tanuka Madhushankar didn't know what to do on that. It was neither forward nor back. Ball really went through the gap. Tanuka Dabare goes for a duck. Another wicket falls for Ace Capital. It's 36 for 4.
So it should be 36 for 5, whereas the scoreboard here shows 36 for 4. We'll always have these technical glitches, something you can accept. But otherwise, it's been a wonderful evening so far. We didn't have a game in the morning. It was called. We did have a game, but it was called off, unfortunately, due to the rain. But this has been a good start. This has been a good game. Put into bat first. Air Force got off to some trouble, but then the middle and low order batters rescuing them, ensuring they get a decent total on the board. And now Ace Capital are in trouble. And that's once again beautifully bowled. This is some seriously good spin bowling. The young leg spinner Madhushankar, leaving the batters clueless. There was another wonderful delivery. Well, he's really turning that ball. Samir, you see that ball beating him outside the off stump. It's a good bit of bowling. And that's another wicket. Well taken there at the cover point. That's a very good catch indeed. So Theron. That's Movin Subasinghe who took the catch. This is brilliant bowling from Madhushankar. He's bowled 4 deliveries in this over, and all 4 have been superb deliveries. Look at this, driving him forward, inviting him to play that drive. He catches the outside edge, and Movin Subasinghe at point takes a lovely diving catch forward, jumping in front and making sure he doesn't. So another duck, Terran Bhaskaran goes for a 0 of just 2 deliveries. In deep trouble now. Ace Capital are at 36 for 6 in the 7th over. So it's Ashan Dilhara. It's a new batsman, a left-hander. Here's the last 2 wickets. That was a beautiful delivery, gem of a delivery indeed. Madhushankar Premaratne is bowling really well here. This was his second one. Drove the batsman forward, got him to drive. Not sure what he was thinking. Turning the bat towards the leg side. It caught the outside edge. Movin Subasinghe, you can't keep him out of the game. He's all over the place, isn't he? Did some good shots with the bat, bowled well, and now taking a stunner of a catch. This has been slog swept. Is there a fielder there? Oh, it just falls short of him. It could have been another wicket from Madhushankar. Nevertheless, it falls just 1 bounce short of the fielder at deep square leg. Stop it for a single. Then 7 overs completed. Ace Capital are in very deep trouble. 37 for 6. So it's Ashan Dilhara once again in strike, getting the single of the last delivery. Ace Capital 37 for 6 of 7 overs, chasing a target of 119, 82 runs needed in just 48 deliveries. Current run rate is 5.29 and the required run rate has gone up to 10.25. Tough ask, Samir, isn't it? Yeah, you've got to give it to the Air Force boys. They've turned the game around in their favour after that early stutter that they had with the bat. Oh, that's a big shot. He's played it right up. He's got all the elevation, but has he got the distance? Wow, that has landed in between exactly the 2 fielders. One fielder running backward and the other one running forward, but it fell exactly in between them. Not sure if Ashan Dilhara should be playing such shots. His more senior, experienced batter, Oshada Fernando, needs to have a chat with him. They need to put together a partnership here, take some calculated risks and not just go after every delivery. Oshada has lost partners in quick succession on the other side. Yeah, I think Samir, they should think about giving more strike to Oshada Fernando.
get the single as quickly as possible and give the strike to Oshada Fernando, who's been playing well at the moment. He made some good shots in between, but mostly it's been some very terrible decision making, whether it be a running or their shot making. Most of them have just gone up in the air without any distance. Oh, and that was a superb delivery by Madhushankar. Brilliant over. Opts for the reverse sweep. Will that go up for another catch? Yes, it does. Wow, Ace Capital, what are you doing here? Another false shot. This time Oshada Fernando, the experienced Sri Lankan batter, choosing to go for that reverse sweep against Deshan Fernando, the second ball of his spell, and he lobs it straight up to the fielder there to complete an easy catch. And this time it's the 7th wicket of Ace Capital that falls, and they're almost out of the game already. Oshada Fernando goes for 5. It's 38 for 7. Well, 38 for 7. Definitely, the Air Force is putting a lot of pressure on the Ace Capital batsman. Setting up a good target of 119 to win. I can't seem to fathom the approach here by Air Force. By Ace Capital. They have played some very ordinary looking shots, and some of them extraordinary, just like the last one that got out. Right then, Deshan Fernando will continue. That's lobbed up again. Has that got some bat to it? That's a big shout. But no. The bowler there, Deshan Fernando, almost suggesting to the umpire there may have been a glove to it, and the umpire isn't too happy. Don't you tell me how to do my job. Well, definitely a lot of pressure. That is a lot of pressure being applied by the bowlers and the fielders. The umpires also seem to be under pressure. 38 on the board for 7 wickets. Ace Capital chasing 119 to win this game. For the 81 runs needed of 45 deliveries. That time it's driven towards deep mid-on, get a single. This is what they should have done when they lost a couple of wickets early. Milk those singles, stitch together a partnership, apply some pressure back on the bowling team. But they chose to try and get out of jail by playing some very ordinary shots. You know, some batters, they have that, don't they? When they're bogged down, when they're under pressure, they come and play those expansive shots like what Movin Subasinghe did. He succeeded, but Ace Capital, unfortunately, their batters couldn't live up to that. His current run rate is 5.09 and the required run rate is 10.91. So again, as I said earlier, Air Force putting a lot of pressure on the Ace Capital batsman. 39 for 7. Chasing 190 to win this game. 80 runs needed of 43 deliveries, and that's again high in the air. There could be a catch. Yes, he's out. That's the loss of 8th wicket. So definitely Air Force might be fencing victory now. I'll tell you what, Paulinus. Even those in this team who have never bowled a ball in their lives will be telling their captain, let me have a ball, I want to pick up a wicket and have one in my career stats. This is absolutely horrific batting, if I could use that word. 8 wickets down now. Ashan Dilhara 2 goes for just 2 runs. Deshan picks up his 2nd wicket. Ace Capital are now 8 wickets down in under 40 runs, chasing 119. Versus Air Force here at the SLC. So it's 8 overs gone, 39 for 8.
It's down to the last 2 wickets now for AS Capital. They're chasing 119 put together by Air Force. We thought it was a good bowling effort by AS Capital, restricting the Air Force side to 120, but it seems like batting isn't as easy as it may have been from the first innings. Sithum, the opening bowler for Air Force, now comes out to bat. The opening bowler for AS Capital, in fact, comes out to bat. Went for a few runs in his first over, and that's when Air Force introduced their spinners. Right, these are 3 wickets for Deshan Fernando. A reverse sweep by Oshunda Fernando. An easy catch there down to the fielder at fine leg, and then a conventional sweep, again getting the top edge, and another catch there for the same fielder. So easy pickings for the bowlers, some very ordinary batting by AS Capital. So that's Siddharth Priyankara being brought in, left arm orthodox, having 2 slips. Well, AS Capital 39 for 8. Certainly Air Force very much on top of the game right now. Like to see this, a fast bowler in the midst of spinners dominating the game. We've had the last 4 wickets were in the last 2 overs by those 2 spinners. Now the captain deciding, okay, let's have a go with the faster bowlers. A left arm paceman, Siddharth. Let's see what he brings to the table. Just being told that this is his last game for the club. A retirement, a farewell match. Oh, that's cut him in half. How nice was that? That natural left armer's angle getting into the right-hander. Clueless there, Sithum. Obviously not a batter by any means. He's a fast bowler. He's the opening bowler for AS Capital. Must be a happy ending for Siddharth. Yes, that was a good delivery that came into the right-handed batsman. Nearly took the edge. AS Capital 39 for 8, chasing a total of 119 to win this game. It's again put officially, hit over the top, gone over mid-off, that's going towards the boundary. A long chase by the mid-on fielder. 2 more to the total, and Sithum gets 2 more, takes the score on to 41. On a normal day, that would have easily carried to the boundary, but we're seeing that this outfield past the 30-yard circle is still very wet and damp, and the ball doesn't really travel as much as it should usually. A little fuller there by Siddharth that time. He'll want to get among the wickets column. It is his last game after all for his Air Force club. We have 2 slips in place, and now they bring a fielder there at mid-off where the ball went in the earlier delivery. Try and repeat that length to tempt Sithum to go for that shot again. Slightly wider. The umpire calls it a wide. So 1 more run takes the score on to 42. Siddharth playing his farewell game for Air Force. Well, we thought 119. AS Capital is quite capable of getting that, but they got themselves to be blamed. Indeed, and even now when you look at that requirement of 76 of 38, it's not impossible by any means. It's a standard T20 chase. You look at games in the IPL recently and more any T20 league for that matter. You've had teams chasing these kind of requirements, but it's just that wicket column for the ACC. They've lost way too many wickets in quick succession, and none of the batters have been able to settle down and make a telling contribution. Just played false shots trying to get away from the pressure that the bowlers have created. Yes, definitely the bowlers and the fielders have supported them very well. Created a lot of pressure on the batsman. Going for a quick single. There have been quite a few of these in the entire game. There were a few risks being taken in the first innings too. There was a wonderful run out to start that collapse for Air Force. A direct hit. Even in this innings we had one, that of Harsha Kure. Since then wickets have fallen at regular intervals. Not so much with runouts, but some very ordinary batting, very ordinary shot selection. Right then, the last ball of the over from Siddharth, the left armer.
2 wickets to go for Air Force to wrap this game up. Short left alone, and that will be the end of the 9th over. 44 for 8. So it's 44 for 8. His Capital chasing a total of 119 to win this game. But I thought Samir, the Yahoo spin bowlers really bowled well. Put a lot of pressure on the Ace Capital batsman. This is Deshaun Fernando have 2 for 2 in 1 over. 75 runs more needed for victory. That's a long way to go. Very similar in the way they've lost their wickets. Even Air Force, when they were bowling, Ace Capital, when they were batting, Air Force got off to a good start in the first over, but it's a spinner who came on immediately in the next over and started the damage. Here too, it was Blovin Supersinghe with his first ball who picked up a wicket. And then onwards, it's been a struggle for the Air Force batters. Deshan has picked up 2. So has Madhushanka Premaratna, the leg spinner, bowled a couple of very nice deliveries. It's good to see, isn't it? Such young, talented boys representing their clubs, trying to make a stake into the bigger leagues on the national side, impress the selectors. Again, opting for that sweep shot, taking it out from outside the off stump. Just be a single there. Score moves on to 45. Well, and the spinners too are getting a good amount of spin, and also they're getting good bounce on this wicket. That gives the batsmen a bit of difficulty in getting their shots. Well, I think the Yahoo spinners have done a very good job. 48 for 5 is Capital, chasing 119 to win this game. We are in the 10th over. Remember, this is a 15-over game. Just 5 overs remaining after this. That's put away towards deep mid-on. Get a single. They'll try and bat out the 15 overs if they can. That's what their instructions must be, saying, okay, maybe you might not be able to win the game, but at least bat the 15 overs, get as many runs. Not sure how much net run rate matters, but always good to finish off your entire quota of overs. Makes room, tries to cut it away, but just gets it at long off for a single. But there again, he couldn't play the shot the way he wanted, because there was a good amount of turn in that delivery too. Deshaun Fernando, 2 for 5 in his second over. That's a flighted delivery put away towards the mid wicket. A long chase on the boundary. The batsman crossed for 2. Takes the score on to 49. That's the end of the 10th over. It's 49 for 8. ඒස් කැපිටල් කණ්ඩායම ලකුණු 49යි කල්ලු 8ක් දැවි පන්දුවර 10ක් අවසන්. ඔවුන්ගේ ඉලක්කය ලකුණු 119ක් පන්දුවර 15ක් තුරදී. මාත් සමග සිටින අසංග මොකද හිතන්නේ මේ පන්දුවට පහර දීමේ උත්සාහය පිළිබඳව ඒස් කැපිටල් කණ්ඩායමේ? මූලක්ෂිසි සෑහෙන අභියෝගයක් තිබෙනවා පිතිකරුවන්ට මේ ඒස් කැපිටල් කණ්ඩායමේ, විශේෂයෙන්ම දඟපන්දු යවන්නන්, ගුවන් හමුදා කණ්ඩායමේ දඟපන්දු යවන්නන් ඉතාම හොඳ අභියෝගයක් එල්ල කළා මේ සියලු පිතිකරුවන්ට. උන් සම්පූර්ණයෙන්ම පරාජය වුණා කියන්න පුළුවන් මේ දඟපන්දු යවන්නන්ගේ පන්දු වාර කිහිපෙදී. තනේ මොවින් සුබසිංහ තමයි ආරම්භ කරේ කඩු ලබාගෙන. මම දැක්කම දැන් තරගයේ පුරාටම කැපී පෙනුණු ක්‍රීඩකයා තමයි මොවින් සුබසිංහ ඉදරන් දිනේදී.
පිටෙන් සහ පන්දුවෙන් දෙකෙන් මේ වගේ පන්දු රැකීමෙනුත් සිදත් ප්‍රියංකර ඔහුගේ අවසාන තරඟේ ක්‍රීඩා කරන්නේ මේ. ඔව් ඉන් පාර කෙල්ල ගන්නවා. ලකුණක් කරයි තමත් ලේසියෙන් පැතිමාව කර ගන්නවා. එනෝ ලකුණු 50 සීමාවට පැමිණෙනවා එස් කැපිටල් කණ්ඩායම. මම හිතන්නේ ඔහුගේ අවසන් තරඟේ නිසා වෙන්නට පුළුවන් සමහර විට ඔහුට මේ අවස්ථාව ලබා දෙන්නේ නැත්නම් දඟපන්දු යවන්න ඉතාම හොඳින් පන්දු යවමින් හිටියා මේ අවස්ථාවේදී. ඉතින් වේග පන්දු යවන්නේ කැඩිට සිදත් ප්‍රියංකරට මේ අවස්ථාව ලබා දෙන්නේ. ඔහුට විශේෂ අවස්ථාවක් තිබෙන නිසා වන්නට පුළුවන්. එසේ නොවුනා නම් මේ වන විට කඩලු කිහිපයක් දවා ගන්නට ඉඩ තිබුණා. සිතුම් ලකුණු 6ක් ලබා ගන්න සිටිනා මේ වන විට. ඔළුව පාරක් එල්ල ගන්නවා. ලකුණු 4ට ආසන්න අවස්ථාවක්. මිනිසුරු සටහන් කරන ලකුණු 4ක් නොවන බවට හොඳ පන්දු රැකීමක්. අනිවාර්යයෙන්ම සංගීතවත් හොඳ පන්දු රැකීමක්. කල්ලු 8ක් දෙවිගින් මං හිතන්නේ මේ ජයග්‍රහණය පෙරෙන මානෙ තිබුණත් හැම ලකුණක්ම සුරක්ෂා කරගෙන තමයි උත්සාහ කරන්නේ. ඕනික අඟලක වගේ වෙනසක් මම හිතන්නේ තිබෙන්නේ ලකුණු 4 සීමාව සහ පන්දු අතර. සිදත් නැවතත් දිවෙනවා. ඔව් තාම හොඳ පන්දුවක් මේ අවස්ථාවේදී සිදත්ගෙන්. දැන් අවසාන තරගයේදී කඩුල්ලක් ලබා ගැනීමට ඔන්න මෙන්න මගේ හොඳම තියෙන්නේ මේ ලාය සිදත්. ඔව් මින් පෙර පන්දු ආරේදීත් සිදත් ප්‍රියංකර මෙවැනිම පන්දුවක් සිතුම්ටම යවන අපදුටුව. තරමක් පිතිකරු තුලට දෝලනයක් තිබෙනවා පන්දුව පතිත වීමෙන් පස්සේ. දෝලනයකටත් වඩා සීමීමක් කියන්නට පුළුවන්. ඔහුගේ ඉන හරියෙන් අප දකින්න පන්දුව ඇදී යනවා. පිටිකඩු කිසිම අවස්ථාවක් ලැබුණේ නැහැ පාරක් එල්ල ගැනීමට. නැවතත් තමම හොඳ පන්දුවක් සිදන්නේ මං හිතන්නේ මේ පිටිකරුවන් නෙමෙයි ඇත්තම ගෝතේ ස්කපල් කන්නයි පන්දු යන්නන්න තමයි දැන් වක්කීම පැවරලා දින මොකද අපි දැක්කා පිටිකරුවන් තාම දුර්වල ලෙස දැවි යනවා ඇත්තම කිව්වොත්. ඉතින් දැන් පන්දු වල 15 ඇතුළතදී පුළුවන් තරම් ලකුණු සංඛ්‍යාවක් ලබා ගැනීම විය යුතුයි. හිතන්නේ ගොඩක් දුරට ඔවුන්ගේ මේ අභිප්‍රාය. එකම තනතිරුවේ පැවැත්වෙන තරගයක් තනතිරු දෙකක පැවැත්වෙන සේයාවක් තමයි දකින්නට තිබෙන්නේ. ඔව් වේගය අඩාල කළ පන්දුවක්. අනුව ක්ලෝසින් පන්දුවක් නිමාට පත් වෙනවා එස් කැපිටල් කණ්ඩායම ලකුණු 52යි කඩලු 8ක් දැවි. එස් කැපිටල් කණ්ඩායම ලකුණු 52යි කඩලු 8ක් දැවි. තවත් පන්දුවල 4ක් පමණයි ඉතිරිව තිබෙන්නේ. තවත් ලකුණු 67ක් අවශ්‍යයි. දුලංජන පන්දුවල දෙයක් යවා කිසිම කඩලක් නැහැ. ලකුණු 8ක් ලබා දී තිබෙනවා. උඩ පන්දුවල ආසන්න අවස්ථාවක්. නමුත් තවත් එක් ලකුණක් ලබා ගන්නවා. පන්දු 23කදී තවත් ලකුණු 66ක් අවශ්‍යයි. නගින්නට අපහසු කන්දක් පාමුලවුන් සිටින්නේ. උඩ පන්දුවකට ඉතාම ආසන්නයි. නමුත් ඔහුගේ සම්පූර්ණ ශරීරය පන්දුව වෙත යොමු කරත් උඩ පන්දුවක් කරගන්නට හැකියාවක් තිබුණේ නැහැ. උපරිම උත්සාහය දරුවත්. ඉතින් අපි කියනවා half chance එකක් කියලාවත් කියන්න අමාරුයි. දුලංජන නැවතත් තනිතාම වාසනාවන්ත ලෙස ලකුණු 2ක් ලබා ගන්නවා ඒ අවස්ථාවේදී සිතුම්. මෙතන ඕනෑමට වඩා එස් කැපිටල් කණ්ඩායමේ පිටිකරුවන් හදිස්සි වුණා දෝ කියලා හිතෙනවා යම් කිසි දුරකට මම ලකුණු ලබා ගැනීමට ඔවුන් ඕනට වඩා උත්සාහ කරා වගේ දෙයක් මම හිතන්නේ පෙනුණා ප්‍රථම පන්දු වර කීපෙදී. තුලංචනාවක්ද වෙනවා. ඔහුග පරක් කෙල්ල ගන්නවා ඉදිරියට පැමිණ. එක ලකුණක් පමණ ලබා ගැනීමට අවස්ථාව ලැබෙන්නේ. ඔව් එස් කැපිටල් කණ්ඩායමේ පිටිකරුවන් මම හිතන්නේ ඔවුන් සැලසුමකට අනුව තමයි පිටියට පැමිණි. ඔවුන් යම් ස්ථාවරත්වයක්
හදාගෙන ඉන් පසුව ඒ මත වේගයෙන් පන්දුවට පහර දීමට තමයි ඔවුන්ගේ සැලසුම තිබුණේ. වැදගත්ම දේ තමයි 20 තරගයකදී ඔබ සැලසුම් ඉක්මනින් වෙනස් කිරීමට ඔබට හැකියාව තිබිය යුතුයි තරගය තුලදී. නැවතත් ඉහළින්ම පාරක් එළවෙනවා. උඩ පන්දුවකට ආසන්න පන්දුවක් නමුත් රැක ගැනීමට හැකියාවක් නැහැ. හොඳ පන්දු රැකීමක් කියන්නට පුළුවන්. උඩ පන්දුවට ඔහු පැමිණියා ඉදිරියට. ඉතින් අපි කතා කරමින් හිටියේ මේ පිතිකරණය ගැන. ඉතින් ඒ සැලසුම් ඉක්මනින් වෙනස් කර ගැනීමේ හැකියාව ගුවන් හමුදා කණ්ඩායමට තිබුණා. ඔවුන්ගේ ඉනිමේදී ඉක්මන් වෙනස්කම් ඔවුන්ගේ සැලසුමට එකතු කරගත්තා. විශේෂයෙන්ම මොවින් සුබසිංහ ඔහු පැමිණියෙන් පස්සේ ඔහු තරගයේ රිද්මය වෙනස් කළා කියන්න පුළුවන්. නැවතත් ඉහළින් මැදී යන පන්දුව උඩ පන්දුවක්ද නැහැ. නැවතත් ක්‍රීඩකයන් දෙදෙනෙකු අතරයි පන්දුව පතිත වෙන්නේ. එතන මොයින් පැමිණ පන්දු 10කදී ලකුණු 24ක් ලබාගෙන ඔවුන්ගේ ලකුණු සංඛ්‍යාව ලකුණු 64කට ඉහළ දැම්ම පන්දු අර 6ක් වගේ අවසානයේදී මම හිතන්නේ. ඉන් පසුව නායක ලසන්ද සහ දේශාන් මම හිතන්නේ තාම ඉවසිලිවන්තව ලකුණු සංඛ්‍යාව ලකුණු 97ක් දක්වා රැගෙන ගියා මම හිතන්නේ. එයට ඒ හේතුවෙන් තමයි ඔවුන්ට ලකුණු 118ක් කරා යෑමට හැකියාව ලැබුණේ පන්දු අර 15 අවසානයේදී. දොස්වෙනි පන්දුවාරේ නිමාට පත් වෙනවා ලකුණු 59යි කල්ලු 8ක් දැවි ඒස් කැපිටල් කණ්ඩායම. මොවින් සුබසිංහ නැවතත් කැඳවා තිබෙනවා පන්දු යැවීමට. අද තරගයේ ක්‍රීඩකයා වන්නට බොහෝ දුරට ඉඩ තිබෙන ක්‍රීඩකෙක්. ඔහුගේ අතේ තමයි වාසනාව තිබෙන්නේ පන්දු යැවීමෙන්, පිතිකරණයෙන්, පන්දු රැකීමෙන්. ඔහු ඉතාමත් ඉදිරියෙන් හිටියා මේ තරගයේදී. නැවතත් ඉහළින් නැදී යන පන්දුව මම හිතන්නේ ලකුණු දෙකක් කරා පැතිමාරු වීමට අවස්ථාව පිතිකරුවන්ට. මොවින් සුබසිංහ මම හිතන්නේ නිමාවුණු අවුරුදු 20 වෙනි පාර තරගාවලියේදී තාමත් හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෙක්. පන්දු අර දෙකයි පන්දු එකක් තුලදී කල්ලු දෙකක් ලබාගෙන තිනවා. ලකුණු 11ක් පමණයි ලබා දීලා තිබෙන්නේ. ඔය තාමත් ආසන්න අවස්ථාවක් ඔහුගේ තුන්වෙනි කඩුල සඳහා. නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ මොයින් සුබසිංහට උඩ පන්දුව වෙත යෑමට. අනර්ග උත්සාහයක් ලක්සිසි. ඉතාම හොඳ උත්සාහයක් ඔහු තනතිරුව මත බිම දිගාවී උත්සාහ කරනවා. මේ එතරම් පහසු නැහැ ඔබ නිවසේ සිට මේ තරගය නරඹනවා වගේ. තනතිරුව ටිකක් අපි කිව්වොත් ඔබට උදාහරණයකින් කොන්ක්‍රීට් එකක් වගේ තදයි. ඉතින් ඔබ ඒ මත මෙවැනි ආකාරයෙන් කැපකිරීමක් කරනවා කියන්නේ ඔබට සෑහෙන දුරක් යන්න පුළුවන්. මේ නැවතත් පුනරූපණය. පන්දු 15දී ලකුණු 56ක් මොයින් සුබසිංහ. ඔබගත් පහරක් එල්ල කරනවා. තවත් එක් ලකුණක් පමණයි නමුත් එකතු කර ගැනීමට හැකියාව ලැබෙන්නේ ඒස් කැපිටල් කණ්ඩායමට. පිතිකරුවන්ට තරම් වැරදක් කියන්නත් බෑ ලක්සිසි. ඔවුන්ට හැකි කාර්යභාරය ඉටු කරමින් සිටිනවා. මොකද මුල් පෙළ පිතිකරුවන්ගෙන් අවශ්‍ය සහාය ලැබුණේ නැහැ ඔවුන්ට. නැවතත් දඟ කැවීම සහ ඉපිලීම. ඉතාම හොඳ පන්දු යැවීමක්. මේ දඟ පන්දු යවන්නන් තනතිරු හොඳින් අවබෝධ කරගෙන ඒ තුලට පන්දු යවමින් සිටිනවා. ඒ මතට පන්දු යවමින් සිටිනවා. අවශ්‍ය ඉපිලීම ඔවුන් විසින් ලබා ගන්නවා. මොයින් සුබසිංහගේ අවසාන පන්දු අද්දිනේදී ෆුල් ටොස් පන්දුවක් ඉවත් පහරක් එල්ල කරනවා. ලකුණු 6ක් සිතුම් තමයිම ලකුණු 6 එකතු වන්නේ. මම හිතන්නේ නම් හොඳ පන්දුවකින් අන්තර අවසාන පන්දුවේදී ෆුල් ටොස් පන්දුවක් මොයින්ගෙන්. මම හිතන්නේ පන්දු ඔහුගේ අතින් ලිස්සා ගියාදෝ කියලා යම් කිසි සැකයක් තිබෙනවා. අද දිනේදී ඔහුට කිසිම වරදක් කරන්නට හැකියාවක් නැති ක්‍රීඩකෙක් පන්දු ආරේ අවසන් අපි ගැන තවත් කතා කරමු. ලකුණු 70යි කඩුළු 8යි ඒස් කැපිටල් කණ්ඩායම.
ඒස් කැපිටල් කණ්ඩායම තවත් පන්දු අර දෙකක් පමණ ඉතිරිව තිබෙන්නේ. ලකුණු 70යි. කල්ලු 8ක් දැවි. සිතුම් ලකුණු 20යි. ශාලක ලකුණු 11යි. නැවතත් නදීර ඉෂාන් පන්දු යොමුවට පැමිණෙන්නේ. පන්දු යවන්නට කිසිම පීඩනයක් නැහැ. ඔවුන් සෑහෙන ඉදිරියෙන් මානසිකත්වයේ අතින් මානසික සැහැල්ලුව අතින් ඔවුන් සෑහෙන ඉදිරියෙන් ඉන්නවා. මේ නදීර ඉෂාන්ගේ පන්දු යවීම පන්දු අර එකයි පන්දුවකදී ලකුණු 6ක් පමණයි ලබා දී තිබෙන්නේ. කඩුල්ලක් දවාගෙනත් තිබෙනවා. නැවත පාරක් එල්ල කරනවා. තවත් ලකුණු 4ක් මම හිතන්නේ සිතුම් ඉදාම හොඳ ඉනිමක් දියත් කරනවා. මම හිතන්නේ මුල් පෙළ පිටිකරුවන්ට මම හිතන්නේ යම්කිසි පාඩමක් ඉගෙන ගැනීමට පුළුවන් මේ ඉනිමේ. ඔවුන් හඹා යන්නේ පන්දු 10කදී ලකුණු 44ක්. ඉතින් මේ වන විට මෙවැනි පහරවල් එල්ල කළ යුතුව තිබෙනවා. ඔවුන් කැමති වුණත් අකමැති වුණත් එය තමයි ඔවුන් සිදු කරමින් සිටින්නේ. කෙසේ වෙතත් ඔවුන්ට අවශ්‍ය සහාය මුල් පෙළ පිටිකරුවන්ගෙන් ලැබී තිබුණා නම් තත්ත්වය මීට වඩා වෙනස් වන්නට තිබුණා මේ අවස්ථාවේදී. නයින් මුළු ඉනිමටම 4 පහරවල් දෙකක් සහ 6 පහරවල් දෙකක් පමණයි එල්ල කර තිබෙන්නේ ඒස් කැපිටල් කණ්ඩායම. තවත් එක් ලකුණක් ලබා ගන්නවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 76යි. 4 පහරවල් 2යි 6 පහරවල් 2යි මේ ඉනිම පුරාවටම. ඉතින් 20 තරගයක්. ඒ වගේම ලකුණු ලබාගත යුතුව තිබුණු තරගයක්. එයින්ම කියවෙනවා ඔවුන් කෙතරම් අපහසුවෙන්ද පන්දුවට පහර දී තිබෙන්නේ කියලා. මුල් පෙළ පිටිකරුවන් මේ අප දුටුවේ එවැනි අවස්ථාවන් කිහිපයක්. නැවතත් තවත් දැවියාමක් බවට පත් වෙනවා. ශාලක බණ්ඩාර එලෙසින් දැවියන්නේ නදීරගේ පන්දුවක් හමුවේ ස්ටම්ප් කිරීමකට ලක් වෙමින්. ඒ දැවියන්නේ 9 වෙනි කඩුල්ල ඒස් කැපිටල් කණ්ඩායමේ. නවවැනි කඩුල්ල ඉතාමත් අවදානම් මඩියක වුන් සිටින්නේ. පිතිකරුට වරදක් කියන්නට බෑ. මේ අවසන් පිතිකරුවන් ඔවුන් කළ යුතු කාර්යභාරයටයි කැපවී සිටින්නේ. ඉතින් කෙසේ වෙතත් ඔහුට දැවියාමට සිදුවන අවසන් මොහොතේදී ඒ උත්සාහය අගය කළ යුතුයි. කෙසේ නමුත් ශාලක බණ්ඩාර ලකුණු 12ක් ලබා සිටියේදී දැවි යනවා. 9 වැනි කඩුල්ල දැවි යනවා. ඒස් කැපිටල් කණ්ඩායමේ තවත් එක් කඩුල්ලක් පමණ යොන්ට තිබෙන්නේ අවශ්‍ය ඉලක්කය පසු කිරීම සඳහා. චානක තමයි අවසාන පන්දුවට පහර දෙන්න. ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන් තාම හොඳින් පන්දු යවුවා. චානක දේවෙන්ද කඩලු 4ක් ලබා ගත්තා. ගුවන් හමුදා කණ්ඩායමට ලොකුම අභියෝගය එල්ල කළ පන්දු යවන්න. නමුත් ඔහුගේ උත්සාහය වතුරේ ගියා වගේ දෙයක් සිදු වුණාද කියලා හිතනවා. මේ මුල් පෙළ ප්‍රතිකරුවන්ගේ වැරදි නිසා මේ අප දකින්නේ නැවතත් ශාලකගේ දැවියාම. ලකුණු 43ක් අවශ්‍යයි ජයග්‍රහණය සඳහා. අවසන් පන්දුවාරය තුලදී ලකුණු 76යි කඩුළු 9යි ඒස් කැපිටල් කණ්ඩායම. දේශාන් ෆර්නෑන්ඩු අවසාන පන්දුවාරය යැවීම සඳහා කළු 2ක් ලබාගෙන සිටිනවා. ලකුණු 7ක් පමණයි ලබා දී තිබෙන්නේ. දේශාන් වේගවත් පාරක් එල්ල කරනවා. සිතුම් නැවත වරක් තවත් ලකුණු 6ක් සිතුම්ගේ පිටෙන්නේ අනුව ලකුණු 82 දක්වා හෙළ යනවා. ඔහුගේ පුද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 31ක්. මේ වන විට ජයග්‍රහණය සඳහා ඔවුන්ට තිබෙන අවස්ථාවන් ඉතාම සීමිතයි. පන්දු රකින කණ්ඩායමේ වැරදි මත පමණක් ඔවුන්ට සිට ගැනීමට සිදුව තිබෙනවා. කෙසේ නමුත් මෙවැනි පහරවල් ඕනෑම තරගයකදී අලංකාර පහරවල්. ලකුණු 6ක් සිතුම් දිසානායකට.
අපි කතා කරන්න ඕනේ 9 වෙනි කඩුල සඳහා ලකුණු 37ක සම්මතාවයක් ගොඩනැගුණා සිතුම්. තනිතාම හොඳ සමන්තාවක් මොතුන්ගේ මුල් කඩුවට ලකුණු 39ක් තුලදී දැවි ගියා. පසුව තවත් ලකුණු 37ක් එකතු කරේ ඔහුගේ පන්දු යවන්නත් දෙන එක ඇත්තම කිව්වොත් ලකුණු 37ක සම්මතාවයකින්. ඔය සබඳතාවය නොවන්නට මේ ඊටම ලැජ්ජා සහගත ඉනිමක් වන්නට ඉඩ තිබුණා. මේ අප දකින්නේ ප්‍රේක්ෂිකාවක්. ඇයටත් ටිකක් කම්මැලිකමක් තිබෙනවා වගේ පේන්නේ. තවත් පන්දු 5ක් ඉදිරියට තිබෙනවා ඒස් කැපිටල් ඉනිමේ. සිතුම් දිසානායක ඉක්මන් යොමු කිරීමක් නැවතත් නමුත් ලකුණ සම්පූර්ණ කර තිබෙනවා. සිතුම්ටයි ලකුණ. චානක දේවින්ද තාම හොඳ පහරක් චානක දේවින්දගෙන් ලකුණු දෙකක් කරා ලේසියෙන්ම පැතිමාරු කරගන්නවා. ලකුණු 85යි කඩුල 9 දෙවි තවත් පන්දු 3ක් පමණ ඉතිරිව තිබෙන්නේ. ක්‍රිකට් ක්‍රීඩාවේ ලකුණු 12 පහරවල් තිබුණා නම් මේ පන්දු තුනේදී පහරවල් 3කින් ජයග්‍රහණය කිරීමේ අවස්ථාව තිබුණා. නමුත් 6 පහරවල් පමණයි ඔවුන්ට තිබෙන විශාලම පහරවල්. ඔනද තමන් හොඳ පහරක් චානක දේවින්දගෙන් එක් ලකුණක් ලබා ගන්නවා. අවසාන පන්දු දෙක ඒස් කැපිටල් කණ්ඩායම මම හිතන්නේ SSC කණ්ඩායම පරාජය කිරීමෙන් අනතුරුව මීට වඩා මම හිතන්නේ හොඳ තරඟයක් බලාපොරොත්තු වෙන්න ඇති ලබා දෙන්න. මම දන්නවා ඔය අවසාන කවුල දැවි යනවා. දේශාන් ඔහුගේ 3 වෙනි කවුල ලබා ගැනීමත් සමග ඒස් කැපිටල් නිම ලකුණු 86කට නිමාවටපත් වෙනවා. උදහම්දා කණ්ඩායමට ලකුණු 32ක ජයග්‍රහණයක්. ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 32ක ජයග්‍රහණයක්. ගුවන් හමුදා කණ්ඩායමේ ක්‍රීඩා කිරීම ක්‍රීඩා කෞශල්‍ය ගැන ඉතාමත් සතුටුදායකයි. ඔවුන් ආරම්භයේ සිටම තරගයේ අයිතිය ලබා ගැනීමට සෑහෙන සටනක නිරතව තිබුණා. අප කතා කරමින් සිටියා මුල සිටම තරගයේ උද්‍යෝගය ගැන. ඔවුන් පිතිකරණයට පැමිණි විගසම පළමු පිතිකරුවන් දෙදෙනාගේ සිටම ඔවුන් සෑහෙන උද්‍යෝගිකින් ක්‍රීඩා කළා. අප උදෑසන දුටු තරඟවලට වඩා වෙනස් ආකාරයෙන්. ඉතින් නව ජීවයක් අපටත් නව පණක් ලැබුණා වගේ දෙයක් ඔවුන් ලබා දුන්නේ. ඉතින් ඒත් සමගින් SSC ක්‍රීඩාංගණයේදී ගුවන් හමුදා කණ්ඩායම ඒ දක්ෂතා ඒ කැපවීම මතින් ජයග්‍රහණය ලබා ගන්නවා. ලකුණු 32ක ජයග්‍රහණයක්. ලකුණු 86ක් පමණයි ඒස් කැපිටල් කණ්ඩායම ලබා ගන්නේ. හොඳනේ ගුවන් හමුදා කණ්ඩායමේ දඟ පන්දු යවන්නන් තාම හොඳින් පන්දු මම හිතන්නේ කිසිම අවස්ථාවකදී ඒස් කැපිටල් කණ්ඩායමේ මුල්පෙළ පිතිකරුවන්ට අවස්ථාවක් ලබා දුන්නේ නැහැ. ලකුණු අතරට එනවා. මම අපි දුටුවා 4 පහරවල් සහ 6 පහරවල් ගන්න දුටු විට අපිට හොඳින්ම වැටහෙනවා. ඉතින් ලකුණු 86ක් පමණයි ඒස් කැපිටල් කණ්ඩායම අවසානයේදී ලබා ගන්නේ. තාම අවශ්‍ය ජයග්‍රහණයක් මේ ගුවන් හමුදා කණ්ඩායමට. මේ අවසන් කඩුල්ල සිතුම් දිසානායකේ තාම හොඳ ඉනිමක් දියත් කරා. අවසාන පන්දු ආරේදී සිතුම්ට දැවියන්ට සිදු වෙනවා. සිදල් ප්‍රියංකරට මං හිතන්නේ තාම හොඳ අවසානයක් ඔහුගේ දිවියට මං හිතන්නේ. ක්‍රීඩකයන් එකිනෙකාට සුබ පතා ගනිමින් තරගය අවසන් කරන ආකාරය පිතිකරණයේදී මොවින් සුබසිංහ තරගයේ රිද්මය වෙනස් කළා. ඒ වගේම ලසඳ රුක්මල් සෑහෙන ඥානාන්විතව ක්‍රීඩා කළා. තමන්ගේ කණ්ඩායම අවශ්‍ය ඉලක්කයට රැගෙන යන තෙක් ඔහු කඩුල්ලේ රැඳී සිටිමින් එක ලකුණ දෙක ලබා ගැනීමෙන් 20 තරගයක් වුණත් පන්දු අර අඩු වුණත් ඔහු ඥානාන්විතව ක්‍රීඩා කළා. ඒ වගේම පන්දු යැවීමේදී දේශාන් ඊටාම විශිෂ්ට අයුරින් පන්දු යවුවා. පාදංග පන්දු යවන්නේ පන්දු යැවිය යුතු ආකාරයටම. ඉතින් මේ දක්ෂකම් සියල්ල කැටිව ඒ වගේම පන්දු රැකීම ඊටාම හොඳ මට්ටමක තිබුණා. තරගය පුරාම ඒස් කැපිටල් කණ්ඩායමත් හොඳින් පන්දු රැක්කා කියන්න පුළුවන්. කෙසේ නමුත් පිතිකරණයේදී ඒස් කැපිටල් කණ්ඩායමෙන් සිදු යම් යම් අතපසුවීම් තමයි ඔවුන්ගේ පරාජයට හේතු වුණේ. ඒස් කැපිටල් කණ්ඩායමේ ලකුණු පුරව තමයි මේ ඔබ දැන් දකින්නේ. ෂෙහාන් ෆ්‍රැන්ඩු ලකුණු 21ක් ලබා ගත්තා. ඉන් පසුව මම දන්නේ මුල් පෙළ කිසිම පිතිකරුවෙකුට අවස්ථාවක් ලැබුණේ නැහැ හොඳින් ලකුණු ලබා ගැනීමට. සිතුම් දිසානායක පන්දු 23කදී ලකුණු 32ක් ලබා ගත්තා. ඒ වගේම ශාලක බණ්ඩාර පන්දු 16කදී ලකුණු 12යි.
අතිරේක ලකුණු 2ක් පමණයි ලබා දුන්නේ ගුවන් හමුදා කණ්ඩායම. ඒස් කැපිටල් කණ්ඩායම ලකුණු 86කට දැවි ගියා. නායක ලසඳ එක් පන්දුවරක් පමණයි ක්‍රියාත්මක කරේ. ඒ වගේ මොවින් සුබසිංහ පිතිකරණයෙන් සහ පන්දු රැකීමෙන් ඉතාම හොඳින් කැපිපෙනුණු ක්‍රීඩකෙක්. ඔහු කල්ලු 2ක් ලබා ගත්තා. ඒ වගේම නදීර කල්ලු 2ක් ලබා ගැනීම සහ 3, මදුශංක කල්ලු 2යි, ඒ වගේම දේශාන් කල්ලු 3ක් ලබා ගැනීමට සමත් වුණා. සමන්තා ගැන කතා කරොත් එම ලකුණු 37ක සමන්තාවයක් 9 වෙනි කල්ල සඳහා ගොඩ නැගුණා ඒස් කැපිටල් කණ්ඩායමට. මේ තරගේ විශේෂ අවස්ථා ඒස් කැපිටල් ලිනිම ලකුණු 86කට නිමා වුණ මත මේ මොයින් සුබසිංහ ඔහුගේ ප්‍රථම කවුල ලබාගත් අවස්ථාව. මේ දුවල්දී දැවියාම ඒස් කැපිටල් කණ්ඩායමේ නායකයා තමයි සවාසනවන්ත විදිහට දැවි ගියේ. මම හිතන්නේ දේශානි තාම හොඳින් පන්දු යවුවම දන්නේ එකම පන්දුවාරයේදී කල්ලු 2ක් බෙද ගැනීමට සමත් වුණා ඔහු. මේ ඖෂධ ප්‍රනාන්දුගේ දැවියාම අවසානයේදී ලකුණු 86කට වොන් සීමා වුණා. මත නම් හොඳ ලකුණු 37ක සමන්තාවයක් ගොඩ නැගුණා 9 වෙනි කවුල සඳහා ශාලක බණ්ඩාර සහ සිතුම් දිස්සානායක අතර. මේ සිතුම් දිසානායක මහතා නම් හොඳ අය පහරවල් කිහිපයක්ම එල්ල කර අවසානයේදී මේ අවසාන කඩුල්ල සිතුම් දිසානායක දැවි ගිය අවසාන කඩුල්ල විදිහට. අනුවත් තරගේ ජයග්‍රහණය කිරීමට සමත් වුණා ගුවන් හමුදා කණ්ඩායම ලකුණු 32කින්. ඔහු මුලින් පන්දුර පහර දීමට ආරාධනා කරා ඒස් කැපිටල් නායකයා. ඔහු ලකුණු 118ක් ලබා ගත්තා. පන්දුවර 15 තුලදී කල්ලු 8ක් දැවි. ලසඳ රුක්මල් නායකයා එයාෆෝස් කණ්ඩායම වෙනුවෙන් ලකුණු 31යි. පන්දු 30කදී වගේ මොයින් සුබසිංහ පන්දු 10කදී ලකුණු 24යි. පන්දු යීමේදී ඒස් කැපිටල් කණ්ඩායම වෙනුවෙන් චානක දේවින්ද කල්ලු 4ක් දවා ගැනීම සමත් වුණා. පිළිතුරු වශයෙන් ඒස් කැපිටල් කණ්ඩායම ලකුණු 86කට සියලු දෙනාම දැවි ගියා. සිතුම් දිසානායක ලකුණු 32යි. ශිහාන් ප්‍රනාන්දු ලකුණු 21යි. වගේම පන්දු යෑමේදී දේශාන් ප්‍රනාන්දු කඩලු 3ක් ලබා ගත්ත ලකුණු 17කට. ඒ වගේම මදුශංක ලකුණු 2කට කඩලු 2ක් බිඳ හෙළුවා. අනුව ලකුණු 32ක ජයග්‍රහණයක් හිමි වුණා ගුවන් හමුදා කණ්ඩායමට ඒස් කැපිටල් කණ්ඩායමට එරෙහිව. ඉතින් අනුව ඒ ජයග්‍රහණයත් සමග මං හිතන්නේ අවසන් පූර්ව වටේ සඳහා සුසුකම් ලැබෙන අවස්ථාව මං හිතන්නේ ඒස් කැපිටල් කණ්ඩායමට ගොඩක් දුරට නැති වෙයි. ඒ අනුව මීළඟ තරගය ජූනි 1 වෙනිදා CCPDC තමයි අපි නැවතත් ඔබට ගෙන එන්නේ. ඒ ඒස් කැපිටල් කණ්ඩායම සහ CCC කණ්ඩායම සමග උදෑසන 9:45ට. යනු අද්දිනේදී අපේ තරග දෙකම මේ විදිහට අවසන් වුණා. ප්‍රථම තරගයේ අවශ්‍ය හේතුවෙන් පැවැත්වුවේ නැහැ. අනුව දෙවන තරගයේ ජයග්‍රහණය කරේ ගුවන් හමුදා කණ්ඩායම. අනුව නැවත වරක් ජූනි 1 වෙනිදා ඔබත් සමග එකතු වෙන්න අපි මේ අවස්ථාවේදී සමුගන්නවා.
came from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. They sing on a sleepless night. Try to catch me howling at the moon.